க்காக அந்த ஹெட்செட்ஸ் வந்து பின்னாடி இருக்குது. அப்போ மொழி பிரச்சனை அந்த அந்த சிங்களம் இல்லாட்டி தமிழ் இல்லாட்டி சிங்களம் விளங்காத தமிழ் பேசும் மக்கள் இருந்தால் அந்த டிரான்ஸ்லேஷன் ஹெட்செட்ஸ் எடுத்துக்கொள்ளலாம். இருந்த போதிலும் வந்து அதிகமான ஸ்பீச்சஸ் வந்து நாங்கள் 3 மொழியிலும் கொடுக்க பார்க்குறோம். ஆனால் உங்களுக்கு ஈஸியாக இருக்குமான்னு சொல்லி ஹெட்செட்ஸும் இருக்குது. நன்றி. මම හිතන්නේ පරිවර්තන අවශ්‍යය ලබා ගන්න ඇති අපි කටයුතු සඳහා යොමු වෙමු කියලා මම යෝජනා කරනවා. අපි ඉඳ ගන්න අවශ්‍යයි ඉඳගෙන සූදානම් වෙලා පැමිණි සියලු දෙනාම ඊටාම ගෞරවයෙන් පිළිගන්නවා. මේ වගේ මොහොතක කුමක් කළ යුතුද, කුමන දේ කොතන සිටිය යුතුද කියන එක ඊටාම හිතා ගන්න අමාරු කාලයක්. එකිනෙකට වෙනස් ප්‍රශ්න ගණනාවක් සමාජය තුළ පැන නගිනවා. සමාජය පිළිබඳ දේශපාලන වශයෙන් උනන්දු අයට කුමක් කරන්නද, කොතන හිට ගන්නද කියන එක කල්පනා කරන්න අමාරු. ඒක තීන්දුවක් ගන්න අමාරු කාලයක්. ඉතින් මේ වෙලාවේ මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අහෝසි කරනු, ඒකට සංශෝධන හෝ ආදේශක අවශ්‍ය නැහැ කියන සටන් පාඨය. එහෙම නැත්නම් වසන්ත මුදලිගේ සිරගත වූ සිටි කාලය තුල ත්‍රස්තවාදය වැළැක්වීම පනත අහෝසි කිරීමේ සටන් පාඨය වෙනුවෙන් පැමිණ එම සටන් පාඨය ඔහු එළියට පැමිණීමෙන් නතර නොවි අනාගතය දක්වා රැගෙන යා යුතු, ජයග්‍රහණය කළ යුතු සටන් පාඨයක් ලෙස සිතන ඔබ අප සියලු දෙනාම මා හිතන්නේ විශේෂ කාර්යභාරයක් අප කරමත පැවරී තිබෙනවා. ඉතින් මෙතන මේ සභාවට මේ වෙද්දි පැමිණ සිටිනවා නීතිඥ මිසා ටීගල්, අන්තර්විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ කැඳවුම්කරු, මම හිතන්නේ තමන්ගේ දුර කාලයේ වැඩි කාලයක් සිරගතව සිටි, ඉතිරි කාලයේත් වැඩි කාලයක් සිරගතව නොසිටියාට මහපාරේ කූඩාරම් වල ඉඳගෙන ජනතාව වෙනුවෙන් සටන් වැදුණු, ඊටාම දුෂ්කර කාර්යපාලිච්ඡේදයක් ගෙවපු ශිෂ්‍ය නායකයෙක් වසන්ත මුදලිගේ, නීතිඥ ස්වස්ති කාරුලිංගම් යන අය මේ වෙද්දි වේදිකාවේ සිටිනවා අපිත් එක්ක. නීතිඥ නුවන් බෝපගේ, අප සාමාන්‍ය කියන ජනතා නීතිඥයෙක් කියලා අපි PC හෙවත් ජනාධිපති ප්‍රෙසිඩන්ට් කවුන්සිල්ලා දන්නවා. අපි PC හෙවත් පීපල්ස් කවුන්සිල්ලා ජනතා නීතිඥයෝ කියන එක අපි දකින්නේ නුවන් බෝපගේ වැනි නීතිඥයන් නිසා ඔහු පැමිණේවි. ඔබටත් අප මේ අදහස් දැක්වීම වලින් පසු ඉඩක් අවස්ථාවක් ලබා දෙනවා. මේ වැඩසටහන තුළ ඔබට තියෙනවා නම් කෙටි අදහස් දැක්වීමක්, යෝජනාවක් සහ එතනින් එහාට ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ සඳහා අප පැයක පමණ කාලයක් හැකිතරම් විවෘත කරගන්න බලනවා. මොකද මේක සංවාදයක් වන නිසා. ඒ වගේම මේක හුදෙක් ශාලාවකට එකතු වී පිරිසක් අදහස් දක්වා විසිර යා යුතු ඒ පරණ පන්නේ, පරණ කොළඹ සිවිල් සමාජයේ තිබුණු සමහර වැඩවල පන්නේ එකක් නොවි ජයග්‍රහණය දක්වා යා යුතු සටනක් වන නිසා මා හිතන්නේ මෙතන සිටින්නේ ශ්‍රී ලංකීය වම නියෝජනය කරන පිරිස් කියලා අඩු වැඩි වශයෙන්. ඉතින් අප මත වගකීමක් තියෙනවා මේ සටන මෙවර අවසන් කරන්න. මම නීතිඥ නුවන් බෝපගේට ආරාධනා කරනවා වේදිකාවට පැමිණෙන්න කියලා. ඉතින් ඒකත් එක්ක මා පළවෙනි අදහස් දැක්වීමට කලින් කෙටියෙන් කියන්නම්. මේ
ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත අහෝසි කිරීමේ සටන අපි ඇයි මේකට ත්‍රස්ත පනත අහෝසි කරනු කියලා අපි කියන්නේ. ටෙරර් ලෝස් කියලා කියන්නේ. 1979 ත්‍රස්තවාදයේ වැළැක්වීමේ తాවකාලික විධිවිධාන පනත ගෙන එන්නේ తాවකාලිකව ජේ.ආර්. ජයවර්ධන කියනවා අවුරුද්දක් ඇතුළත. ඒගොල්ලෝ කියන්නේ අවුරුද්දක් ඇතුළත ත්‍රස්තවාදයේ තුරන් කරනවා අතුගාලා දානවා කියලා තමයි මේ පනත ගේන්නේ. අද රනිල් වික්‍රමසිංහ කියන්නේ අවුරුද්ද ඉවර වෙද්දී වෙනකන් ප්‍රජාතන්ත්‍රවාදයේ සාක්කුවේ දාන් ඉඳලා පස්සේ දෙන්නම් කියලා. ඔහු කියනවා. අවුරුද්ද ඉවර වෙනකන් ඔහු පොරොන්දු වෙනවා යමක් කරන්නම් කියලා. එතකන් ප්‍රජාතන්ත්‍රවාදයේ හකුලන්න කතා කරනවා. එදා 1979 දී 1979 දක්වා එන්නේ 1977 දී UNP ආණ්ඩුව බලයටපත් වෙනවා. දෙමළ ජනතාවගේ ප්‍රශ්න විසඳන බව කිව්වා ඒ දවස්වල. ඒත් 1977 දීම දෙමළ ජනතාවගේ දේපල සහ ජීවිත විනාශ කරන දැවැන්ත කෝලාහල මුලින්ම සිද්ධ වුණා. ඒත් එක්කම සිරිල් මැතිව් වැනි දේශපාලනඥයන් ඊටාම බිහිසුණු ලෙස ජාතිවාදී කතා අවුස්සමින් අද වගේ සමාජ මාධ්‍ය නොතිබුණු කාලෙක ඒ මාධ්‍ය වලින් මහා ප්‍රචාරක ව්‍යාපෘති ගෙනිච්චා දෙමළ ජනතාවට එරෙහිව. ඒ වගේම දෙමළ ජනතාව ජීවත් වූ ප්‍රදේශවල සිංහල ජනතාව පදිංචි කරවීමේ මෙහෙයුම් තිබුණා. මේ මෙහෙයුම් දෙමළ ජනතාවට පෙරුණේ තමන්ගේ ගෙවල් ගිනි තියපු පසුබිමක ඒ පදිංචි කිරීමේ ව්‍යාපෘති දැක්කේ සමස්තයක් වශයෙන් තමන්ව හිංසාවට ලක් කරන්න පිරිස් පෙළ ගැස්වීමක් විදිහට. ඉතින් මෙවැනි පසුබිමක අපි මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත් කීවාට මේවා ත්‍රස්ත පනත් කියලා අපි කියන්නේ ඇයි? මේක ඇත්තටම ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් නෙමෙයි ත්‍රස්ත පනතක්. ඉතින් ඒ 79 ඊට පස්සේ එන්නම මේ කාල සීමාවේ දෙමළ ජනතාව අතර තරුණ කණ්ඩායම් අතර එන්නම මේ ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ විශ්වාසය සම්පූර්ණයෙන්ම අහිමි වෙමින් තිබුණා. ඒ සමාජය තුලින් ආයුධ සන්නද්ධව අරගල කළ යුතුයි කියලා කණ්ඩායම් වැඩි වුණා. මේක අද 2022 දී අප තේරුම් ගත යුත්තේ එදා සන්දර්භයට සාපේක්ෂව මේක දෙමළ ජනතාවගේ වැඩක් විතරක් නෙමෙයි මේක මුළු ලෝකයේම 1980 ගණන් වෙද්දී ලෝකය පුරා තරුණ ප්‍රජාවන් අපේ ලංකාවේ සිංහල ජනතාව ඇතුළුව සමස්තයක් වශයෙන් ආයුධ සන්නද්ධව තමයි අරගලය කළ යුත්තේ කියන අදහස තිබුණු කාලයක්. ඉතින් ලොව පුරා ආයුධ රැගෙන අරගල කිරීමේ අදහස් අසල්වැසි ඉන්දියාව වෙන්න පුළුවන්, ලතින් ඇමරිකාව වෙන්න පුළුවන්, අප්‍රිකාව වෙන්න පුළුවන් ලෝකයේ පුරා සන්නද්ධ අරගල පිළිබඳ අදහස ඊටම අනුරාගයකව තරුණයන් අතර තිබුණා. ඉතින් ඒකම දෙමළ තරුණයන්ුත් කරන්න ගත්තා. ඒ වෙලාවේ ජේ.ආර්. ජයවර්ධන මොකද කළේ? සමස්ත දෙමළ ජනතාව ත්‍රස්තවාදීන් ලෙස නම් කරා. දෙමළ ජනතාවට යුද්ධ නම් යුද්ධේ, සාම නම් සාම කිව්වා. සිරිල් මැතිව් වැනි අය අමු ජාතිවාදී බොරු වලින් මාධ්‍ය වැපිරෙව්වා. ඉතින් මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් නෙමෙයි ත්‍රස්තවාදී පනතක්, ත්‍රස්ත පනතක්. මේක 1979 දී එනකොට මම හිතන මෙතන කතා කරයි අදහස් දැක්වීම වලදී මේ පනතේ තිබුණු අඩුපාඩු පිළිබඳව ත්‍රස්තවාදී මේ පනත අහෝසි කිරීමෙන් පනත සම්මත කිරීමෙන් පසු ජේ.ආර්. ජයවර්ධනගේ ඥාති පුත්‍රයෙකු වන බ්‍රිගේඩියර් වීරතුංග යාපනයට යවනවා. එතනින් පස්සේ පළවෙනි අත්අඩංගුවට ගැනීම යයි කිව හැකි දේ වුණා. තරුණයන් 6 දෙනෙක් අතුරුදාන් වුණා. ඒක තමයි අත්අඩංගුවට ගැනීමේ කාලේ අතුරුදාන් වීම. ඒ තරුණයන් 6 දෙනාගෙන් 2 දෙනෙකුගේ මල සිරුරු හම්බ වුණා. 4 දෙනෙක් අදටත් දන්නේ නැහැ. ඉතින් මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් නෙමෙයි ත්‍රස්ත පනතක්. 81 දී යාපනයේ විශ්වවිද්‍යාලයේ මම හිතන්නේ පළවෙනි ශිෂ්‍යයා වෙන්න ඕනි. අපුදුරේ විමලරාස කියන ශිෂ්‍යයාව අත්අඩංගුවට අරන් තිබුණා. අවුරුද්දකට වැඩි කාලයක් ඔහු කිසිම නඩු පැවරීම හෝ නිසි ක්‍රියාකාරීත්වයකින් නොමැතිව සිරගත කර තිබියදී 82 වෙද්දී උතුරු නැගෙනහිර වගේම දකුණේ සමස්ත විශ්වවිද්‍යාලවල දැවැන්ත අරගල ආරම්භ වුණා ශිෂ්‍යෝ. ඒතර ශිෂ්‍ය ව්‍යාපාරයට ලංකාවේ මේ සටන මේ පනතට එරෙහි සටන අලුත් දෙයක් නෙවෙයි. ඔවුන් ඒ වෙද්දිම විරෝධය යෙදුණා. ඒ විමලරාස ශිෂ්‍යයා ඇතුළු මේ පනත යටතේ රඳවා තබා ගැනීමට එරෙහිව. 82 කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය කියලා එකක් ලංකාවේ නැහැ කියලා උතුරට විතරක් නෙමෙයි. දකුණටත් දැනුණු කාලයක් ඡන්ද සිතියම අකුලපු අවුරුද්ද නැවත මේවා රිපීට් වෙනවා. ඉතින් එවැනි කාලෙක මේ 79 82 දක්වා ඒ ටයිම් පීරියඩ් එක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ පළවෙනි ක්‍රියාකාරීත්වය ඒ කාලය වෙනුවෙන් තමයි ඒක හැදුවේ. ඉතින් ඒකේ පළවෙනි ක්‍රියාකාරීත්වය සිද්ධ වෙනවා 82 ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනයේ යෙදෙන. ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනයේ යෙදෙන විශාල පිරිසක් අත්අඩංගුවට ගන්නවා. ඒ වෙද්දී සිංගරායර් පියතුමා, සින්නරාසා පියතුමා, ජේතික රාජා පියතුමා, ඩොනල්ඩ් කනගරත්නම් පියතුමා යන කතෝලික සහ වෙනත් සභාවන්ට අයිති පියවරුන්, විශ්වවිද්‍යාල කතිකාචාර්යවරයෙක් වූ නිත්‍යානන්දන් සහ ඔහුගේ බිරිඳ නිර්මලා ආදී අය මේ පනත යටතේ මේ 82 රඳවගත්තා. ඒ වගේම සමාජ සේවකයෙකු වෙන එම්.එස්. කන්දයියා, ද්‍රවිඩ එක්සත් විමුක්ති පෙරමුණේ ලේකම් කේ ඊලවන්දන් වගේම ඩොක්ටර් එස්.එන්. ප්‍රනාන්දු
ඔහු සිංහල ජාතික වෛද්‍යවරයෙක් ඔහුට පහර දුන්නා කියලා කියනවා ද්‍රෝහියා කියමින් පොලිසිය අත්අඩංගුවේදී. ඩේවිඩ් නාගනාදන් ඇතුළු 9 දෙනෙක් 82 දෙසැම්බර් වල අත්අඩංගුවට ගත්තා. ඉතින් මේ ප්‍රජාතන්ත්‍රවාදීන් අත්අඩංගුවටගෙන උතුරේ සමාජයේ ත්‍රස්ත කිරීමට මේක පාවිච්චි කළ නිසා මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් නෙවෙයි. මේක ත්‍රස්ත පනතක්. ඉන්පසු මේකේ ඔබ අසා ඇති ඊටාම ඛේදජනකම මුල් යුගයේ කතාවක් එනවා වෛද්‍ය රාජසුන්දරම් ගාන්ධියන් ව්‍යාපාරය. ඒ කියන්නේ උතුරේ ගාන්ධියන් ව්‍යාපාරය කිව්වම නමේ තුලම අපිට තේරෙනවා ගාන්ධියානු ඒ කියන්නේ අහිංසාවාදයේ මත පදනම් වූ ව්‍යාපාරයක් බව. ඒ වෙද්දී අවතන් වෙමින් සිටි දෙමළ ජනතාව, ඒ වෙද්දී පීඩාවට ලක් වූ දෙමළ ජනතාව, ඒ වගේම රාජ්‍ය සංවර්ධන ව්‍යාපෘති වලින් බැහැර කරපු කියනවා 77 හෝ 78 විශාල සුලිසුලඟක් ආවා. මේ සුලිසුලඟෙදී ආධාර ලබා දුන්නේ නැහැ උතුරු නැගෙනහිරට. ඉතින් මේ ආධාර සමාජ සුබසාධන කටයුතු කරමින් දේශපාලනයේ යෙදුණු වෛද්‍ය රාජසුන්දරන් 83 අප්‍රේල් 6 වෙනිදා ඔහු ඇතුළුව සමස්ත ගාන්ධියන් ව්‍යාපාරය හිර කරන්න පොලිසිය, හමුදාව, CID ඇතුළු ඒකාබද්ධ කණ්ඩායමක් මෙහෙයුමක් දියත් කළා. සමස්ත මේ කණ්ඩායම මර්ධනය කරමින් අත්අඩංගුවට ගත්ත විශාල පිරිසක්. ඊට පස්සේ මුලින්ම නම සඳහන් නොකර තැනකට අරන් ගියා. ඊට පස්සේ වරෙන්තු නැතුව ඇරෙස් කරපු නිසා මේක PT එකේ යටතේ කරා කියලා පස්සේ තමයි දැනගන්නේ. ඊට පස්සේ මේ අයව වැලිකඩ බන්ධනාගාරයට පසුව එනවා. ඒ වගේම ත්‍රස්තවාදය වැළැක්වීම පනත යටතේ ඇරෙස් කරලා හමුදා භාරයේ ඉඳපු නවරත්න රාජා කියන සිරකරයාගේ මරණයේදී ශරීරයේ තුවාල විශාල ප්‍රමාණයක් තිබුණු බව ඒ කාලේ වෛද්‍ය වාර්තාව ප්‍රසිද්ධ වුණා. ඉතින් මේ ටික මම කිව්වේ මේ සිදුවීම් පෙළ මේ අපි කිව්වේ උදාහරණ කිහිපයක් මෙවැනි සිදුවීම් ගණනාවක් සිද්ධ වෙද්දී උතුරේ දෙමළ සමාජයට ප්‍රජාතන්ත්‍රවාදී දෙමළ දේශපාලනයේ යෙදුණු අයව මෙලෙස මර්ධනය කරද්දී මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් ලෙස නොව ත්‍රස්ත පනතක් ලෙස දැනුණා. මේකේ ක්ලයිමැක්ස් එක මේකේ අවසානයේ 1983 ජුලි 25 සහ ජුලි 27 දිනවල කළු ජූලියට මුවා වෙලා ඒ වෙද්දී රාජ්‍ය ආරක්ෂාව යටතේ වැලිකඩ බන්ධනාගාරයේ සිටි. ඒ කියන්නේ මේ ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත යටතේ සැකකරුවන් ලෙස අත්අඩංගුවට ගත් 35 දෙනෙක් ඇතුළු සමස්තයක් වශයෙන් 53 දෙනෙකු දෙමළ සිරකරුවන්ව ඝාතනය කරලා දානවා. නඩු නැහැ, වෙන කිසිම පියවරක් නැහැ, ඝාතනය කරලා දානවා, මරා දානවා. මේ තමයි පළවෙනි බැච් එක ත්‍රස්තවාදයේ වැළැක්වීම පනතේ. පසු කාලීනව ගෘහ නිර්මාණ ශිල්පියෙකු වන ඩේවිඩ් මහතා මෙතන ඉඳලා ජීවිතේ බේරාගත්ත ඔහු මේ ගැන ලියනවා. ඔහු කියනවා ඇතුලේ රඳවා සිටියේදී බන්ධනාගාරයේ බාරව අය සිංහල රැඳවියන් ඇතුළු බොහෝ අයගෙන් බල්ලන්ට වගේ කකුල් දෙකෙන් අත් දෙකෙන් ඇවිදින්න කිව්වා, බුරන්න කිව්වා. ඔහු ලියලා තියෙන වාක්‍යයක් ඔවුන් හැමදිනම අලුත් ක්‍රම නිර්මාණශීලී ක්‍රම හොයාගත්තා. අපව පීඩාවටපත් කරන්න, අපේ ආත්ම ශක්තිය හීන කරන්න, අපව මානුෂිකත්වයෙන් පහළට ඇදලා දාන්න ඔවුන් හැමදාම අලුත් ක්‍රම නිර්මාණශීලී ක්‍රම හොයාගත්තා කියලා. ඒකේ අවසානයේදී තමයි ජූලි මාසයේදී කළු ජූලියට මුවා වෙලා මේ ඝාතන කරන්න 27 වෙනිදා හවස 2:30ට පමණ මේ ඩේවිඩ් මහතා ලියන්නේ කති කඩුව අලවංගු යකඩ පොළව ආදියෙන් සන්නද්ධ වූ සිරකරුවන් 40 දෙනෙක් පමණ වෝඩ් එකේ ගේට්ටු කඩාගෙන ඇතුළු වූ බව හිර කුටිය ළඟට ඇවිල්ලා අගුල කැඩුවා. වෛද්‍ය රාජසුන්දරම් හිර කුටියේ දොර ළඟට ඇවිල්ලා කියනවා අපිව මරන්න එපා. අපි මංකොල්ල කාලා නෙමෙයි මෙතනට ආවේ. මිනි මරලා නෙමෙයි මෙතනට ආවේ. මොනවත් හිංසාවක් කරලා නෙමෙයි කාටවත්. අපි Hindu භක්තික විදිහට අපි හිංසනේ විශ්වාස කරන්නේ නැහැ. ඔබ බෞද්ධයෝ. ඔබත් හිංසනේ විශ්වාස කරන්න එපා. මෙතන ඝාතන කරන්න එපා කියන ආයාචනය කරද්දී ඔහු දොර ළඟට එක කියන්නේද්දී දොර කඩලා ඔහු එළියට අරගෙන කියනවා රාජසුන්දරම්ගේ හිස හරහා යකඩ පොල්ලකින් ප්‍රහාරයක් එල්ල කරා. එතනම ඔහු ඇදගෙන වැටුණා. මේ තමයි මේ සිදුවීම් පෙළ උතුරට යන්නේ. දෙමළ මිනිස්සු බාරගන්නේ කොහොමද මේ රාජ්‍ය තුල තමන්ගේ සමාජයට නීතිය ක්‍රියාත්මක වෙන විදිය මෙහෙමයි. ඉතින් මේ තමයි ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් නෙවෙයි මේක. මේක තමයි ත්‍රස්තවාදයේ ලෝන්ච් පෑඩ් එක ලංකාවේ. 70 ගණන් වල අග ටෙන්ෂන් එකක් තිබුණා නම් ඒක නිශ්චිතව මේ රටේ සිවිල් යුද්ධයක් බවට හැරෙව්වේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත සහ ඒකත් එක්කගෙන ගිය ක්‍රියාදාමය. ඉතින් එදා ශිෂ්‍ය ව්‍යාපාරය 83 පෙබරවාරි 25 වෙනිදා සමස්ත ලංකාවේ සමස්ත ශිෂ්‍යෝ විශ්වවිද්‍යාලවල මේ පනතට එරෙහිව විරෝධයේ යෙදුණු බව කියනවා. නමුත් 83 මැද අග වෙද්දී සමහර විශ්වවිද්‍යාලවල දෙමළ සිසුන්ව ගහලා පන්නන තැනට මේක වෙනස් වෙනවා. ඇත්තටම මම පෞද්ගලිකව මේ පිළිබඳ දෙමළ හෝ සිංහල සමාජය තුළ ඉන්න තරුණ ප්‍රජාවට චෝදනා කරනවට වඩා එදා
එදා වැරදි තෝරා ගැනීම හැමෝටම තියෙන්නේ නැති, නිවැරදි තෝරා ගැනීමක් තියෙන්නේ නැති. නමුත් අද අපි ඉන්නේ මේ 2023 සමාජ මාධ්‍ය තියෙන අපි හැමෝටම sannivedanaya කළ හැකි යුගයක. අප එදා ඒ ආරම්භ කළ සටන අඩුපාඩු මුදාගෙන මේ සටන අවසන් කළ යුතුයි. මේ පනත වගේම මෙවැනි අනෙකුත් පනත් සියල්ල අහෝසි කළ යුතුයි. ඉතින් ඒ සඳහායි මේ සංවාදය. ඉතින් මම මේ පිළිබඳ පළවෙනි අදහස් දැක්වීම සඳහා ආරාධනා කරනවා මෑත කාලේ විශාල කාර්යභාරයක නිරත වුණු නීතිඥ මිසා ටීගල් පීටි එක බිහිසුණු පනතක් වෙන්නේ ඇයි කියන එක ඇය විස්තර කරනු ඇති. මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වෙන හැටි නීතිමය වශයෙන් මුහුණ දෙන අත්දැකීම, ඇගේ අත්දැකීමුත් එක්ක ඇයගේ නඩු කටයුතු වලදී ලැබුව අත්දැකීම් එක්ක ඇය විස්තර කරනු ඇති. මම ඇයට ආරාධනා කරනවා. Good afternoon, everyone. I will speak in English and also in Sinhala as I go along. So hopefully for those who need translation, that will help. I thank the organizers for inviting me to this. I would share a few thoughts today about the Prevention of Terrorism Act. In very simple words, the PTA, or the Prevention of Terrorism Act, is a bad law. The fact that it remains in our law books is something to be really regretful about. We should be really worried and scared about it. When we got the Constitution in 1978, the Constitution gave us a chapter of fundamental rights, that we can go to court and we can complain if our rights are violated. So 1978, we get a constitution that gives us justiciable rights. 1979, what happens? We get the Prevention of Terrorism Act that creates a legal situation that potentially the executive, particularly the police, the defense sectors, can violate those rights that were given to us. When it was enacted, the PTA came in as a temporary law. They said it would be there for a year, then 3 years, then after 3 years, the temporary part was removed and it became a permanent law. Since 1979, we have lived in Sri Lanka with a law that is like an emergency law. We have also had parallel emergency proclamations, and we have lived as Sri Lankan citizens in a state of emergency for a long, long time, for decades. When the bill was presented to Parliament, it came as an urgent bill. That means there's only a few days, 3 days, to discuss this law. There was hardly any debate in Parliament. There was much less debate in public about how bad this law is. Even with such little limited time, parliamentarians raised serious concerns about this law, particularly at the time members of the parliament who were aligned to the SLFP. They drew the attention to how this law can be used against political opponents, which is what is happening today, and which is what has happened under this law for a long time. The law was discussed, debate, enacted in a day. Cabinet took the responsibility to pass this law with a 2/3 majority. This means that the Supreme Court didn't have to consider that very important question of whether this law violates certain rights, because the cabinet said, we will pass this by 2/3 majority. It is an acknowledgement that this law already has the potential to violate rights. Since the law of the PTA came into being, through regulations in 2003, 2011, even more recently, through PTA regulations, the power has expanded. The executive power that comes with the PTA has expanded. මන් සිංහලෙන් පොඩි සාරාංශයක් දෙන්නම් දැන් කියපු දේ ගැන. අපේ
ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් අපිට අයිතිවාසිකම් කීපයක්ම ලැබෙනවා 1978. හැබැයි 1979ම එන අවුරුද්දෙම මේ නීතිය ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත කියන නීතිය යටතේ ඒ අයිතිවාසිකම්ම උල්ලංඝනයට පත් කරන්න පුළුවන් තත්වයක් හදනවා. 1979 මේ එන නීතියෙන් කියනවා මේක తాවකාලිකයි කියලා. ඇයි එහෙම කියන්නේ? එහෙම කියන්නේ මේ නීතියෙන් අපි දන්නවා මේ නීතිය ගේනකොටම පාර්ලිමේන්තුවෙන් ගේනකොටම දන්නවා මේ නීතිය අයිතිවාසිකම් උල්ලංඝනය කර හැකි නීතියක් කියලා. ඒ නිසා තමයි తాවකාලිකව විතරක් මේක ගේන්නේ කියලා කියන්නේ. හැබැයි ඒ తాවකාලිකත්වය අවුරුදු 3න් ගලවලා ඒක දැන් 1979 සිට අද දක්වාම තාම අපේ නීති පොත්වල තියෙන නීතියක්. මේ බිල්පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනකොට හදිසි නීතියක් කියලා තමයි ඉදිරිපත් කෙරුවේ. ඒ ගැන සාකච්ඡා කරන්නත් පාර්ලිමේන්තුවේ වෙලාවක් තිබුණේ නැහැ. හරියට මේ මොකද්ද මේ නීතියෙන් වෙන්න යන්නේ කියන දේත් අදහසක් ගන්නත් ඇත්තටම වෙලාවක් තිබුණ නැහැ. ඒක දවසකින් පනත සම්මත කෙරුවා. කැබිනට් එකෙන් කිව්වා නීතිය ගේනකොට අපි මේක 3න් 2න් පාර්ලිමේන්තුවෙන් මේ වෝට්ස් ටික දීලා මැජොරිටි එකක් දීලා පාස් කරනවා කියලා. ඒ ඇයි එහෙම කියන්නේ? එහෙම කියන්නේ මේ පනතේ අයිතිවාසිකම් උල්ලංඝනය කිරීමක් වෙන්න හැකියාවක් තියෙන නීතියක් නිසා තමයි එහෙම පොරොන්දුවක් දෙන්නේ. එතකොට ශ්‍රේෂ්ඨ අධිකරණය මේ නීතිය ගැන බලනකොට ශ්‍රේෂ්ඨ අධිකරණයට කියන්න පුළුවන් හැකියාව මේකෙන් අයිතිවාසිකම් කැඩෙනවද නැද්ද කියලා කැඩෙනවා නම් 3න් 2ක මේ වෝට් එකකින් මේක පාස් කරන්න අවශ්‍යයි කියලා ඒ තීන්දුවටත් එක්ක තමයි එහෙම කියන්නේ නෑ අපි පොරොන්දු වෙනවා මේක 3න් 2ක වෝට් එකකින් අපි පාස් කරනවා කොහොම හරි. ඉතින් අයිතිවාසිකම් උල්ලංඝනය වෙන මේ වගන්ති මේකේ තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් දැන තමයි මේ නීතිය අපේ නීති පොත්වලට ගේන්නේ. මේ නීතිය අතර මොකද්ද තියෙන්නේ? I'm just going to talk about what is in this Prevention of Terrorism Act. It has only a few sections. It has broad powers for arrest and detention. You can detain a person, arrest and detain a person under an executive order for now 12 months without showing the person to the magistrate or judicial officer, right? It doesn't properly define terrorism. It refers to ordinary offenses under our penal code. It doesn't talk about protecting people. It talks about protecting specified persons who are the president, people in parliament, judges. It talks about very specific categories of people that it protects. And what this law does is it creates offenses and tells the judiciary, you can't look into this, which is very different from the ordinary law, criminal law. So we have not experienced ordinary criminal supervision of the judges over these offenses when they say this is a terrorist offense. It is a very serious thing because in ordinary law, when you're arrested, you're placed before a judge, typically 24 hours, and the judge is able to check whether this arrest is correct, whether there is sufficient information to make this arrest or not. All that protection is removed by the PTA. මම මේක මේ නීතිය හරිම බරපතල නීතියක් කියලා කියන්නේ මේ නීතිය වගන්ති කීපයයි තියෙන්නේ. එකක් තමයි විශාල වශයෙන් බලතලයක් දෙනවා පොලිසියටයි ඩිෆෙන්ස් මේ ආරක්ෂක සෙක්ටර් එකටයි. ඒ දෙන බලය තමයි අරෙස්ට් කරන්න පුළුවන් තියෙන බලය. කියන්නේ වරින්තුවක් මුකුත් අවශ්‍ය නැහැ. රැඳුම් නියෝගයකින් අවුරුදු මාස 12ක් කලින් තිබ්බ මාස 18ක් දැන් මාස 12ක් අධිකරණයකට ගේන්නේ නැතුව රඳවා තබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ නීතියෙන් තව කියන දෙයක් තමයි මේ ජනතාවගේ ආරක්ෂාව ගැන කතා වෙන්නේ නැහැ එතන. ඒ නීති ගැන PTA එක කියන්නේ යම් කිසි පුද්ගලයන් වෙනුවෙන් ආරක්ෂාව තමයි
ඒ නීතිය කතා කරන්නේ. කියන්නේ ජනාධිපති හෝ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීතුමාන්ලට හෝ විනිසුරුතුමාන්ලට ඒ වගේ මේ වැදගත් කියලා නැත්නම් ස්පෙસિෆයිඩ් පර්සන්ස් කියන ගෲප් එකේ ඉන්න පුද්ගලයන් විතරයි මෙතනින් ආරක්ෂා වෙන්නේ. ටෙරරිසම් කියලා ඉන්ටර්නැෂනල් ලෝ එකේ ඩෙෆිනිෂන් එක බැලුවොත් ඒක ඇත්තටම ජනතාව හෝ ජනතා කොටසකට ආරක්ෂාව කොහොමද ලැබෙන්නේ කියන අදහස තියෙන්න ඕනේ. හැබැයි මේ නීතියේ එහෙම එකක් නැහැ. තව එකක් තමයි සාමාන්‍ය නීතිය යටතේ අපි දීලා තියෙනවා පොලිසියට බලයක් නැහැ පාපොච්චාරණාවක් අරගෙන ඉදිරිපත් කරන්න ඒක සාක්ෂියක් හැටියට උසාවියට. හැබැයි මේ නීතියේ ඒ සාමාන්‍ය නීතියට හුඟක් වෙනස් විදියකට ඒ බලය පොලිසියට ලබලා දීලා තියෙනවා. ඒ නිසා තමයි වද හිංසාවට පත් කරලා පාපොච්චාරණයක් අරගෙන ඒක ඊට පස්සේ උසාවියට ගෙනාලා ඒ පාපොච්චාරණාවෙන් විතරක්ම සාක්ෂි හැටියට පාවිච්චි කරලා මේ නඩුව ගෙනියන්න බලන්නේ. ඒ වගේ උදාහරණ ගොඩාක් තියෙනවා. අනිත් එක තමයි මේ නීතියේ තියෙන්නේ ප්‍රකාශන සහ සංවිධාන තහනම් කිරීමේ බලයක් දීලා තිනවා. ඒකත් උසාවියකින් තීරණයක් ගන්න නැතුව එක පුද්ගලයෙක්ට ඒ තහනම් බලය පවරලා තියෙනවා. So even the confessions, which is under ordinary law, that you can't take a confession unless it's given to the magistrate, unless it's given to a judicial officer, it is allowed under this law if it's given to a police officer. And there is a prohibition where you can prohibit publications as well as proscribe organizations. මම කියන්නේ මේ නීතිය මේ වගන්ති ටික ගත්තොත් මේ බලතල ටික ගත්තොත් ඒකත් හරියාකාරයෙන් නීතියක් නෙවෙයි. මේ වගේ විශාල බලතලයක් දෙන ඒවා ඒ බලතල වලට සීමාවන් දෙන්නේ නැතුව ඒ බලතල විනිසුරුතුමාගේ මේ සුපර්විෂන් එකට යටත් කරන්නේ නැතුව අධීක්ෂණයට යටත් කරන්නේ නැතුව නීතියක බලතලයක් දෙනවා නම් ඒ හරි නීතියක් නෙවෙයි. So the reason I'm calling this a bad law is because there is too much power which is not supervised under this law. I'm just going to finish by saying that we have had decades of experience. I have told you how bad the law is, but we have had decades of experience of how this law has destroyed lives of people. First, it was particular sections based on identity. Then it was any political opposition. And we've also had examples of police officers using this law, threatening detention orders against ordinary people. And when I say destroyed, when you're taken into custody without being told about what the reason for the arrest is, when your family doesn't know where you are, when you're detained in very far away places and your family can't visit, it causes so much difficulty for your children, for your family, for that person to even understand how can he defend himself if he doesn't know what the offense is. And for years then being in remand without investigations saying that you have done anything wrong, and sometimes after decades being told that you're innocent. It destroys lives of individuals, it destroys lives of families, and it destroys lives of communities. Even today, people continue to suffer not being able to get their lives together, think about their children's education, they fall into destitution and poverty because of this law. It's almost like a virus. When it catches you, it destroys the fabric of that community. So it's a very serious thing because we have lost our ability to feel secure because of this law. We have no security because of this law. And until it happens to someone we know, we don't seem to want to voice an opposition to this law. So it's very important that when this law is used against persons of Tamil identity, Muslim identity, trade unionists, anyone who's a political opponent, until it comes to us, we are waiting because until we know the person, we think that must be a bad person. We don't have the idea
that anyone taken has to be given a chance first to prove themselves innocent before the law takes its course and decide on that guilt. So there is a lot of failings as a society in Sri Lanka that we have not raised enough opposition. Certainly this law has stayed in place because it has been very useful for people in power, and that's why every successive government has maintained this law. But we have, and there is nothing good in this law, as I said before, මේ නීතියේ කිසිම පාවිච්චි කරන්න පුළුවන් ප්‍රායෝගික වැදගත් දෙයක් නැහැ කියලා මම කියනවා. ඉතින් මේ නීතිය අහෝසි කරන එකත් කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඇතිතරම් නීති තියෙනවා ලංකාවේ ත්‍රස්තවාදී කියන වරද ගැන බලන්න. මේ නීතියේ සීමාවක් නැති බලයක් විතරයි තියෙන්නේ. මේ නීතියෙන් පුද්ගලයන්ට සහ ඔවුන්ගේ පවුල් විනාශ කරන නීතිය තමයි අපි දැකලා තියෙන්නේ. ඉතින් මොහොත ඇවිල්ලා තියෙනවා අද දවස මේ නීතිය අහෝසි කරන්න කියලා ලොකු කතිකාවක් ඉස්සරහට ගෙනියන්න. බොහොම ස්තුතියි. මා ස්තුතිවන්ත වෙනවා නීතිඥ මිසාටිකට. මම හිතන්නේ අය ඉතාම කෙටියෙන් දැක්වූ අදහස්වල මේ පනතේ ස්වභාවය ආදිය ගැන ඇය කරපු මේ කෘතිය මෙතන භාෂා තුනින්ම ඔබට ලබාගත හැකි එළියේ නීතිය හා සමාජ භාරය සකස් කරපු පොත. ඉතින් මම ඒ වගේම මෙතන කතා කළේ මේ පනත යොදා ගන්න හැකි ආකාරය, පනතේ සඳහන් ආකාරය සහ පාවිච්චි කරන ආකාරය ගැන කෙටි රඳවා තබා ගන්න විදිහේ නීතියේ තියෙන ස්වභාවය, අධිකරණය බැහැර කිරීම ආදී ලක්ෂණ. මෙතන මේ ගති මේ සියලු ලක්ෂණ යන්ගේට අඩු වැඩි වශයෙන් මුහුණ දුන්න කෙනෙක් තමයි අන්තරීක්ෂ විද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ කැඳවුම්කරු වසන්ත මුදලිගේ. ඔහු පසුගිය කාලයක් පුරා සමහරට සමාජයේටම සමහර වෙලාවට දැනුණු වෙලාවලදී ගෝල් ෆේස් විරෝධතා ව්‍යාපාරයේ අරමුණු ජය ගන්න බැරි වේවි කියලා හිතුණු වෙලාවලදී ඒ ශක්තිය දුන්න, ඒ ජය ගැනීම සඳහා හැම වෙලාවෙම පෙරමුණ ගත්ත වසන්ත මුදලිගේ ඇතුළු ශිෂ්‍ය ව්‍යාපාරය මර්ධනය කිරීම සඳහා මේක පාවිච්චි කළා. ඉතින් වසන්තගෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඔහුගේ අත්දැකීම්, ඔහුට චෝදනා ගොතපු හැටි සහ ඔහුට හිරේදී දැනුණු සහ දකින්න ලැබුණු දේවල් සහ ශිෂ්‍ය ව්‍යාපාරයේ විදියට මෙය අහෝසි කරවා ගැනීමේ සටන ඔහු එළියට ආවට පස්සේ ඔහු ශපථ කළා පළවෙනි වතාවට ඔහු කරපු මාධ්‍ය හමුවේදී මේ අවසන් වෙනතුරු නතර වෙන්නේ නැති බව. ඉතින් මොකක්ද කරන්නේ කියන එක ගැන ඔහුගේ අදහස් අප බලාපොරොත්තු වෙනවා. වසන්තට ආරාධනා කරනවා. මෙම අවස්ථාවට සම්බන්ධ වෙලා ඉන්න සියලුම ආගමික පූජකවරුන්ගෙන් අවසරයි. ඒ වගේම මුස්ලිම්, තමිල්, සිංහල ආදරණීය අම්මා තාත්තලා සියලු දෙනාගෙන් අවසරයි. ඒ වගේම සිවිල් සංවිධාන, වෘත්තීය සමිති, සිවිල් ක්‍රියාකාරීන්, ඒ වගේම කලාකරුවන්, නීතිඥ මහත්මරුන් ආදී මෙම ස්ථානයට සම්බන්ධලා ඉන්න සියලු දෙනාගෙන් අවසරයි. එතකොට දැන් එකක් ත්‍රස්ත පනත අහෝසි කරන්න ඕන කියලා ඇයි අපි කියන්නේ කියන ප්‍රවේශයත් එක්ක මේ සාකච්ඡාවට ගත්තොත් මම ඔබට ඉදිරිපත් කරන්නම් අපිව මුලින්ම අත්අඩංගුවට ගත්තේ ගිය අවුරුද්දේ අගෝස්තු මාසේ 18 වෙනිදා. ඒතර ඒ අත්අඩංගුවට ගන්න වෙලාවේ පොලිසිය අපිට දැනුම් දුන්නේ ඕගොල්ලන්ට වරෙන්තුවක් තියෙනවා. ඒ වරෙන්තුවට අත්අඩංගුවට අරගෙන හෙට උසාවියට ඉදිරිපත් කරනවා කියලා තමයි අපි අත්අඩංගුවට ගත්තේ. ඒ අත්අඩංගුවට අරගෙන ගිහිල්ලා ආරක්ෂක අංශ වලට කරන්න තිබුණේ අපිව පැය 24ක් 48ක් හෝ 72ක් තුල අධිකරණයට වරෙන්තුවට අදාළ පමුණවන එක. හැබැයි අර අමීසා සහෝදරිය කිව්වා වගේම ආරක්ෂක අංශ ඊටාම සැලසුම් කහතුගතව වසර ගණනක් අපව සිරගත කිරීම සඳහා වූ සැලසුම මේ පැය 72 තුල සකස් කරා. ඒතර ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි දවස් දෙකක් ගත වුණාට පස්සේ ඕගොල්ලෝ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ නඩු පවරනවා. ඒ නිසා අවුරුදු දෙකක් විතර läගලා ඉන්න ලෑස්ති වෙන්න කියලා තමයි පොලිසිය ඉහළ නිලධාරීන් අපිට දැනුම් දුන්නේ. ඒ වෙලාවෙත් අපි ඇහුවා වුන්ගෙන් අපි වසර දෙකක් සිරගත වෙලා එන්න තරම් මොකද්ද කරලා තියෙන වැරද්ද කියලා.
ඒ ගැන හොයන්න තමයි අවුරුදු දෙකක් විතර අපි ගන්න කියලා කිව්වේ. එතකොට අත්අඩංගුවට ගැනීමෙන් අපිට තිබුණු ප්‍රශ්නේ තමයි පොලිසිය මේ ප්‍රශ්නේ පටන් ගත්තෙම ආණ්ඩුවේ අවශ්‍යතාවයට ඒ වගේම ආණ්ඩුවේ දේශපාලන අරමුණට පටන් ගත්තෙම අවුරුදු දෙකක් විතර හිලේ තියලා ඕගොල්ලෝ කරපු වැරද්ද මොකද්ද කියලා අපි හොයාගන්නම් කියලා. ඉතින් ආදරණීය මේ තාත්තේ මෙතනම තියෙන ප්‍රශ්නේ තමයි මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත ඇතුලේ තියෙන කුරිරුකම, ම්ලේච්ඡකම, නිදහස අහිමි කිරීම, ඒ වගේම ආණ්ඩු වලට විරුද්ධව ඉන්න දේශපාලන රැඳවියන් දඩයම් කිරීම, දේශපාලන හතුරන් දඩයම් කිරීම කියන කාරණය. එතකොට මෙන්න මෙහෙම දවස් ගානෙන් ගාන විමර්ශන කරගෙන යද්දී ඒ විමර්ශන නිලධාරීන් දවස් 50ක් ප්‍රශ්න කරලා දවස් 50ක් තුල දවස් 5ක් ප්‍රශ්න කරලා දවස් 50කට පස්සේ කියනවා හසාන් ජීවන්තට ඔයාගේ කිසිම ත්‍රස්තවාදී කාරණයක් නැහැ, ඒ නිසා ඔයා නිදහස් කියලා. දැන් මේකේ තියෙන බරපතල ප්‍රශ්නේ තමයි දවස් 50ක් හසාන් ජීවන්තව රඳවාගෙන හිටියා. ඒතර සිරිදම්ම හිමි දින 100කට ආසන්න කාලයක් රඳවගෙන හිටියා. ඒ රඳවගෙන ඉඳලා සිරිදම්ම හිමිට අපදීලා කියනවා ප්‍රශ්නයක් නැහැ දැන් යන්න පුළුවන් කියලා. ඒ වගේම දවස් 167ක් වසන්ත මුදලිගේව රඳවගෙන ඉන්නවා. ඒ රඳවගෙන ඉඳීම ඇතුළේ ඔවුන්ට නැහැ කිසිම සැලසුමක් නිදහස් කිරීමට අදාළව බොරු සාක්ෂි නිර්මාණය කරපු එක තමයි ඔවුන් මේ දින 167 තුල කරේ. එක්කෝ පොලිසියෙන් ඉහළ නිලධාරියෙක්, ASP වරයෙක් කවුරුම හරි කෙනෙක් පාවිච්චි කරලා සැලසුම් සහගතව බොරු සාක්ෂි නිර්මාණය කරා. ඒ නිසාම තමයි ත්‍රස්ත පනතෙන් අපි වත්තඩංගුවට අරගෙන ඉන්න මේ මහේස්ත්‍රාත්වරයා දුන්නු නඩු තීන්දුව ඇතුලේ කියන්නේ මේ ත්‍රස්ත පනත අවභාවිතා කරලා නිදහස සීමා කරන්න බොරු සාක්ෂි නිර්මාණය කරලා බරපතල ප්‍රශ්නයක් ආරක්ෂක අංශ සිදු කරලා තියෙනවා කියලා. ඒ වගේම ඒ කරපු මැදිහත් වීම ඇතුලේ අයෙකුගේ නිදහස සීමා කිරීම සඳහා ආරක්ෂක අංශ සතුටු කරන්න අධිකරණයේ සූදානම් නැහැ කියලා තමයි මේ රටේ සියලු දෙනා කරපු සටන් ඇතුලේ අපිට නිදහස හම්බ වුණේ. එතකොට අපි දන්නවා දැන් මම මේ ප්‍රවේශයට කලින් පුංචි අත්දැකීම් ටිකක් කිව්වොත් මොකද අපි අත්දැකීම් ටික අපි හිතනවා මේ සමාජයට කියන්න ඕන කියලා. මේ පනතෙන් අපි වත්තඩංගුවට අරන් ඉද්දී අවශ්‍ය රෝහල් ප්‍රතිකාරකම් ටික ගන්න අපිට අවස්ථාව දුන්නේ නැහැ. ගල්වැව සිරිදම්ම හාමුදුරුවන්ට ඩෙන්ගු රෝගය වැළඳිලා දවස් 2-3ක් ගිහිල්ලා ඩෙන්ගු අමාරු වුණාට පස්සේ අපිට බෙහෙත් ගන්න ඕනකම හම්බ වෙනවා. හැබැයි ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතෙන් අත්අඩංගුවට අරගෙන ඉද්දී ත්‍රස්ත මර්ජන හා විමර්ශන කොට්ටාසේ ඉහළ නිලධාරීන් කරපු එක තමයි දැන් සිරිදම්ම හාමුදුරුවන්ට ලෙඩ හැදිලා කියලා සමාජය දැනගත්තොත් ප්‍රශ්නයක් නිසා යකඩ කූඩුවට දාලා දවස් 3ක් වහලා තිබුණා. ඊට පස්සේ තමයි යහම්බෙන් සිරිදම්ම හාමුදුරුවන්ගේ සහෝදරිය ඇවිල්ලා කතා කරන එක ඇතුලේ ලෙඩ කියලා අසනීප වෙලා ඉන්න කියලා මේක එළියට අවිල කරවසේ මානව හිමිකම් කොමිසමේ නිලධාරීන් ඇවිල්ලා තමයි නිර්දේශ කරන්නේ රෝහලට යන්න ඕන කියලා. ඉතින් එහෙම මැරෙන්න වැටෙන්න දාලා තිබුණේ. ඒවට අදාළ කිසිදු ප්‍රතිකාරයක් දුන්නේ නැහැ. ඒතර ඔබ හිතන්න මෑත කාලීනව මෙහෙම සමාජයේ බරපතල කතා බහකට ලක්ුණු සිද්ධියක් වෙලා තියෙද්දි සිරිදම්ම හාමුදුරුවන්ගේ මැරෙන්න වැටිලා බෙහෙත් ටික අරන් දෙන්නේ නැතු ඉද්දී පහුගිය ඉතිහාසය ඇතුලේ අත්අඩංගුවට ගත්ත තමිල් සහෝදරවරු, උතුරේ සහෝදරවරු, නැගෙනහිර සහෝදරවරු වගේ මෙතනින් එහාට ගිහලා දකුණු සමාජයේ බොහෝ සහෝදරවරුන්ට මොකද්ද උනේ කියන කාරණය තේරුම් ගන්නවා අපිට මේ උදාහරණේ ප්‍රමාණවත්. ඒ වගේ මෙතනින් එහාට ගිහිල්ලා දැන් අර සහෝදරී කිව්වා වගේ මේ පනතෙම තියෙනවා කෙනෙක් කරන පාපොච්චාරණය Tamanට විරුද්ධව පාවිච්චි කරන්න පුළුවන් කියලා. අපි ඔබට කියන්නම් අපි ඒකට කොහොමද ඒ අත්දැකීම වින්ද කියලා. ඉතින් එකපාරම ත්‍රස්ත මර්ධන හා විමර්ශන කොට්ටාසේ ඉහළ නිලධාරීන් කාමරයකට අරගෙන ගිහිල්ලා ප්‍රශ්න කරනවා මාංචු දාලා. ඒ ප්‍රශ්න කරද්දී ඔවුන් කියන්නේ මෙතනින් පස්සේ තමුසෙලාට එළියට යන්න වෙන්නේ නැහැ. ඕගොල්ලන්ගේ කතාව ඉවරයි. එළිය කරන උද්ඝෝෂණයට අපි ගහලා ඉවර කරනවා. කුඩුපට්ටම් කරනවා. ඒ නිසා බේරෙන්න ඕන නම් පුංචි හරි වචනයක් දෙකක් කියලා නිදහස් වෙලා යන්න කියලා. එහෙම තමයි කිව්වේ. එහෙම කියලා ඉවර වෙලා ඒගොල්ලන්ට අවශ්‍යතාවය තිබුණා ඕන කට උත්තර Tamanට ඕන විදිහට පාපොච්චාරණයක් විදිහට ලියාගෙන දනගස්සලා ඒ වගේම බය කරලා එවැනි පාපොච්චාරණයන් කරගෙන අපිට විරුද්ධව පාවිච්චි කරන්න. අපි ඒකෙන් පෙන්නන කාරණේ තමයි මේසා විශාල බරපතල සාකච්ඡාවක් වුණු මේ නඩුවේදී පොලිසිය එහෙම හැසිරෙද්දී ඔබ කල්පනා කරන්න දහස් ගණනක් තමිල් සිරකරුවෝ මුසල්මානු සිරකරුවෝ සිර කරගෙන ඉද්දී ආරක්ෂක අංශවල හැසිරීම කොහොම වෙන්න ඇතිද කියලා ඔබ කල්පනා කරන්න. ඒ වගේම තරිඳු සහෝදරයාත් කිව්වා 80 දශකයේදී ශිෂ්‍ය ව්‍යාපාරය ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ බරපතල ප්‍රශ්න ප්‍රමාණයකට මුහුණ දුන්නා. ඒතර අපේ විශ්වවිද්‍යාල විශිෂ්ට නායකයන්, ක්‍රියාකාරීන්, ශිෂ්‍ය සහෝදරියන්, ස්වාමීන් වහන්සේලා
623 දෙනෙක් ඝාතනය කරලා තියෙනවා. 80 දශකයට අදාළව ගත්තට පස්සේ. එතකොට ඒ සියල්ල ඝාතනය කරලා තියෙන්නේ මේ විදිහටම රටේ සමාජයේ අයිතීන් වෙනුවෙන් හඬ නගපු නිසා ත්‍රස්තවාදය කියන ලේබල් එක ගහලා තමයි 623 දෙනෙක්ව ඝාතනය කරේ. එතකොට ඔවුන්ට මේ වෙලාවේ ඒ ඝාතනය කිරීම ටික කරගන්න බැරි නිසා තමයි මේ නඩු පවරමින් කල්ලාරමින් ඔවුන්ගේ කාලය ගත්තේ. එතකොට දැන් මේ අපි අත්අඩංගුවට අරන් ඉන්න කාලෙදී අපිට හම්බ වුණා අපි වගේම ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ අත්අඩංගුවට ගත්ත සහෝදරුන් ප්‍රමාණයක්. ඒතර ඒක සහෝදරෙක් තමයි 2022 අගෝස්තු මාසේ අපි අත්අඩංගුවට අරන් දවස් කීපයකට පස්සේ අත්අඩංගුවට ගත්ත රාසනායකම් නවනේෂන් කියන සහෝදරයා. ඔහු මන්නාරමේ කෙනෙක්. 2008 දී පැවතුණි යුදමය වාතාවරණය ඇතුලේ ඔහු යනවා ලංකාව ඇතැරලා ඉන්දියාවට. එතකොට ඔහු යන්නේ ඉන්දියාවට 2008 යුද්ධයටත් කලින්. එතකොට 2008 යුද්ධයට ගිය ඔහු යුද්ධෙන් පස්සේ ඉන්දියාවට ගිය ඔහු වසර ගානකට පස්සේ තමන්ගේ දුවව බලන්න ඩුබායි වලට යනවා. ඒ ඩුබායි වලට යද්දී ඔහු බ්ලැක් ලිස්ට් කරලා තිනවා 2008 දී තහනම් ද්‍රව්‍ය ප්‍රමාණයක් කොළඹට අරන් ඇවිල්ලා තිනවා මන්නාරමේ ඉඳලා වෑන් එක දාගෙන කියලා. ඒකට අදාළව අවුරුදු 14කට පස්සේ කියන්නේ 2022 අගෝස්තු ඔහු අත්අඩංගුවට ගන්නවා 2008 ඔහු වෑන් එකකින් කොළඹ මොනවා හරි ගෙනාවයි කියලා. වසර 14කට පස්සේ. ඒතර ඔහු අපිත් එක්කම අර කියන සිරකෝඩුවේ හිටියා. ඉතින් අපි ඇත්තටම ඇහුවා මොකද්ද අංකල් මේ ප්‍රශ්නේ කියලා. ඇත්තට ඔහු එහෙම සිදුවීමක් දන්නෙත් නැහැ. ඔහුට එහෙම සිදුවීමක් සම්බන්ධව අදහසකුත් නැහැ. ඔහුට ඒව ගැන කියන්න අත්දැකීමකුත් නැහැ. කිසිම මතයකකුත් නැහැ. හැබැයි ඒක ගැන කියන්න බැරි නිසා රාසනායකම් දැනටත් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ දැනටත් TID බාරේ ඉන්නවා. බරපතල තත්වයක් මේ පනත භාවිතා කිරීම. ඒ වගේ මෙතනින් එහාට ගිහිල්ලා තව හිටියා දැන් මෙන්න මෙහෙම විශාල සහෝදර ප්‍රමාණයක්. එතකොට මේකේ තිබුණු ප්‍රශ්නේ තමයි මේ පනත ඊටාම කුරිරු පනතක්, නිදහස සීමා කරන පනතක්, ම්ලේච්ඡ පනතක්, පලි ගැනීම සඳහා පසුබිම සකස් කරගන්න පනතක්. ඒ නිසා තමයි ලක්ෂ සංඛ්‍යාත ගණනාවක් එකතු වෙලා කරපු අරගලයක් ඇතුලේ ආණ්ඩුවක් පළවා හැරියම ඒ ජනමතය පිළිගන්න බැරුව ආණ්ඩුව මොකද කරන්නේ? මේක ත්‍රස්තවාදය කියලා ලේබල් කරනවා. අපි දැක්කා මහජන ආරක්ෂක කමිටු පාර්ලිමේන්තුවේ කියන ගුබ්බෑවෙම ඇතුළේ කියනවා ත්‍රස්තවාදියෝ කියලා මේගොල්ලෝ අපි තීරණය කළ ඉවරයි කියලා. මහජන ආරක්ෂක කමිටු යුක්තියද? මහජන ආරක්ෂක කමිටු කවුද එහෙම ලේබල් ගහන්නේ? ඒ නිසා මේ හැමෝටම දැන් හම්බ වෙලා තියෙන උත්තරයක් මේ සමාජයේ ජනතාව විරුද්ධ වීම ඇතුලේ දැන් හම්බ වෙලා තියෙන උත්තරයක් ආණ්ඩුවට ඕන තක්කඩි වැඩ කරන්න බෑ කියලා. ඒ නිසා අපි විශ්වාස කරනවා ආදරණීය මේ තාත්තේ සහෝදරියනි මේ පනත වහාම අහෝසි කළ යුතුයි. අන් කවරදාටත් වඩා ඊටාම පුළුල් සාකච්ඡාවක් මේ පනත සම්බන්ධව ගොඩනැගිලා තිබීම සම්බන්ධව අපි ඊටාම සතුටුදායක වෙනවා. ඒ වගේම තමයි අපිට නිදහස් වෙන්න හම්බ වුණේ නැවත නිදහස් වෙලා ඇවිල්ලා ඔබත් එක්ක යම් දේශපාලන කටයුතු, ශිෂ්‍ය ක්‍රියාකාරී කටයුතු, අරගල වගේ සියලු දේවල් කරන්න අදාළ අවකාශය හම්බුනේ මේ අප ඉදිරියේ ඉන්න අන්තර්ජාලය ඔස්සේ අපි අහන ඔබ සියලු දෙනා නිසා. ඒ නිසා අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩල විදිහට අපි ඔබ සියලු දෙනාට හිස නමා ආචාර කරනවා නැවතත් මේ සමාජය ඇතුළට ඇවිල්ලා මේ සමාජයේ උන්නතිය වෙනුවෙන් නැවතත් ක්‍රියාකාරකම් කටයුතු වල යෙදීමට අදාළව අවකාශය සලසා දීම සම්බන්ධව අපි ඔබ සියලු දෙනාට හිස නමා ආචාර කරනවා. ඒ වගේම මේ අරගලයේ මෙතනින් එහාට ඉවර නෑ. අපි වගේම තවත් දේශපාලන රැඳවියන් විශාල ප්‍රමාණයක් ඉන්නවා බන්ධනාගාර ඇතුලේ. සමහර අය අවුරුදු 10ක්, සමහර අය අවුරුදු 15ක් විශාල ප්‍රමාණයක් ඉන්නවා කිසිම චෝදනාවක් නැතුව. චෝදනා ඔප්පු කරගන්න විදියක් නැතුව, ප්‍රශ්න කිරීමක් නැතුව, තමන්ගේ නඩු දිනයක් දන්නේ නැතුව, ගෙදර කෙනෙක් හම්බ වෙන්න විදියක් නැතුව, නීතිඥවරයෙක් හම්බ වෙන්න විදියක් නැතුව, රෝග හැදිලා ප්‍රතිකාරයක් ගන්න විදියක් නැතුව, නිදහස නැතුව ඉන්නවා. නිසා මේක බරපතල තත්වයක්. ඒ නිසා තමයි වසන්ත මුදලි කියලා නිදහස් වුණාට, සිරිධම්ම හිමිලා නිදහස් වුණාට, හසාන් ජීවන්තලා නිදහස් වුණාට අපි විශ්වාස කරන්නේ අපි වගේම අරූරන්ලා එළියට එන්න ඕන. රාසනායකම්ලා එළියට එන්න ඕන. ඒ වගේ මෙතනින් එහාට ගිහිල්ලා 120 ගාණක් ඉන්න දේශපාලන රැඳවියෝ සියලු දෙනා එළියට එන්න ඕන. ඒ වෙනුවෙන් හඬ නගන්න ඕන කියන විශ්වාසය අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදියට අපි විශ්වාස කරන්නේ නිසා. ඒ වගේම අපි දැක්කා මේ පනත පාවිච්චි කරද්දී ආණ්ඩුව සමහර වෙලාවට ත්‍රස්තවාදී කියලා ලේබල් ගහද්දී දැන් අපි අහනවා ආණ්ඩුවෙනුත් දැන් කරුණා අම්මාන්ලා කාගේ ඔඩොක්කුවේද ඉන්නේ? මේ සමහර ඉතිහාසය ඇතුළේ විවිධ ක්‍රියාමාර්ගවලට
විවිධ ත්‍රස්ත ක්‍රියාවල සම්බන්ධ වුණු කරුණාම්මාන්ලා වගේ තීරණ ගත්තු මහමොල කරුවෝ ටික කවුද ඉන්නේ? ඉන්නේ ප්‍රධාන දේශපාලන පක්ෂවල ඔලොක්කුවේ. ආණ්ඩුව ඇමතිකම්වල, පක්ෂවල උපසභාපතිකම්වල. ඔවුන්ට අදාළ නීතිය නැහැ. ඔවුන්ට අදාළ කිසිම ක්‍රියාමාර්ගයක් නැහැ. හැබැයි මොනවා හරි විදියකට කාලෙන් කාලට මෙන්න ත්‍රස්තවාදීෝ ඉන්නවා කියලා වවං කන්න කීප දෙනෙක් තියාගෙන ඉන්නවා බන්ධනාගාරය ඇතුලේ ආණ්ඩුවට ඕන දේශපාලන අවශ්‍යතා ටික ඉටු කරගන්න. අපි කියනවා ආණ්ඩුවට අපි ඒකට ඉඩ දෙන්නේ වහාම මේ පනත අහෝසි කළ යුතුමයි. දේශපාලන රැඳවියන් සියලු දෙනා නිදහස් කිරීමට දාලව ප්‍රවේශය අපි ගන්නවා. ඒ නිසා තමයි අපි අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩලයේ විදියට පහුගිය දිනකදී ත්‍රස්ත පනත අහෝසි කිරීම සඳහා වූ සම්මන්ත්‍රණයක් අපි සංවිධානය කරා. ඒ වගේම අද දවසේදීත් අපි මේ වැඩසටහනට සම්බන්ධ වෙන්නේ මේ සාකච්ඡාව සමාජයට යා යුතුයි කියන කාරණයක් එක්ක. ඒ වගේම මේක මෙතනින් එහාට නතර කරන්නේ නැතුව අපේ අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩල විදිහට අපි ගත්ත ක්‍රියාමාර්ගය තුළ අපි මේ සාකච්ඡාව අරන් යන උතුරට අපි මේ සාකච්ඡාව අරන් යනවා නැගෙනහිරට. ඒ වගේම මේ පනත සම්බන්ධව බරපතල සාකච්ඡාවක් නැති වුණු දකුණු සමාජයට උතුරේ සමාජයේ මුහුණ දුන්නු ප්‍රශ්න ටික නැගෙනහිර සමාජයේ මුහුණ දුන්නු ප්‍රශ්න ටික අපි අරන් එනවා දකුණු සමාජයට. අරන් ඇවිල්ලා මේ පනත අහෝසි කිරීම සඳහා වූ අකණ්ඩ දැවැන්ත මැදිහත් වීම කරනවා. ආණ්ඩුව හිතන් ඉන්නවා නම් ඒක එහෙම කරන්න බැහැයි කියලා අපි කියනවා. මේ පනතේ නම වෙනස් කරගෙන මේකම අරන් යන්න ඉන්න ආණ්ඩුවටත් අපි කියනවා ලෑස්ති වෙලා ඉන්න මේක හොරපාරෙන් වෙන ලේබල් ගහලා මේ පනතම නැවත ගෙන යන්න වෙන්නේ නැහැ. ඒ නිසා නිශ්චිතවම මේක අහෝසි කරනවා. මොකද පහුගිය කාලේ ශිෂ්‍ය ව්‍යාපාරයේ අත්දැකීම් ගත්තට පස්සේ වහන්න බෑ කියපු සයිටම් එක අවුරුදු 8ක් අරගෙන කරලා අපි වහලා පෙන්නලා තියෙනවා. කොතලාවල පනත ගෙනල්ලා හන්දියක් ගානේ අධ්‍යාපන විකුණන කඩාරම්භ කරන්න හදද්දී ආණ්ඩු ධනගස්වල කොතලාවල පනත පරාජය කරලා තියෙනවා. ලක්ෂ 69ක් අරගෙන පම්පෝරි ගහපු ආණ්ඩුවක් ගෙදර යන්න බෑ කියද්දී මේ රටේ අම්මා තාත්තත් එක්ක ඒ ආණ්ඩුව ගෙදර යවලා තියෙනවා. ඒ නිසා මේ කුරිරු ම්ලේච්ඡ පනත අහෝසි කිරීම සඳහා වූ අකණ්ඩ මැදිහත් වීම විවිධ ක්‍රියාමාර්ග වලින් අපි ඉදිරියේදී ගන්නවා. ඒක අපි එහෙම කරන්නෙම අපි දන්නවා ඉදිරියේදී ආදරණීය අම්මේ තාත්තේ බරපතල ප්‍රශ්න ප්‍රමාණයක් මේ සමාජයට මුහුණ දෙන්න තියෙනවා. ආර්ථික වශයෙන් දැවැන්ත අර්බුදයකට ගිහිල්ලා, දේශපාලන වශයෙන් දැවැන්ත අර්බුදයකට ගිහිල්ලා ජීවත් වීමම අභියෝගයට ලක් වෙලා තියෙනවා. ඒතර තුන් වේල කණ්ඩ බැරි වටපිටාවක්, වෘත්තික මහපාට ඇදුණු වටපිටාවක්, රාජ්‍ය සේවකයාගේ පෞද්ගලික සේවකගේ වැටුප් ප්‍රමාණවත් නැති වටපිටාවක්, තමන්ගේ දරුවට අධ්‍යාපන කටයුතු ටික අම්මා තාත්තට දෙන්න බැරි වටපිටාවක්, ගොවියගේ ගොවිතැන් ටික කඩාකප්පල් වුණු වටපිටාවක්, දීවර කර්මාන්තයේ කඩාකප්පල් වුණු වටපිටාවක්, වතුකම් කරුවා පාරට ඇදලා දාලා තියෙන වටපිටාවක්, මේ මෙවැනි තත්වයක් ඇතුලේ ඉදිරි සමාජය තුල බරපතල සමාජ නැකිනීමක් සිද්ධ වෙනවා. ඒ නිසා තමයි ආණ්ඩුව මැතිවරණ කල් දාගෙන උද්ඝෝෂණ වලට ගහගෙන තව නීති සම්පාදනය කරගෙන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත් සාක්කුවේ දාගෙන ඉන්නේ. මේ ටික ආවට පස්සේ මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ මේ තුරුම්පුව ගහලා මුළු සමාජයක් බය කරන්නේ. අපි කියනවා නැවත හිරගත කරන්න, දහස් ගණනක් අත්අඩංගුවට ගන්න. හැබැයි මේ සමාජයේ වඩා යහපත් තැනක් සඳහා වූ අරගලය අකණ්ඩව අපි අරගෙන යනවා මේ රටේ අම්මා තාත්තත් එක්ක. ඒ වගේම අපි ආණ්ඩුවට බල කරනවා ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත වහාම අහෝසි කළ යුතුයි. දේශපාලන රැඳවියන් සියලු දෙනා වහාම නිදහස් කළ යුතුයි. ඒ නිසා අපි එනවා මේ සමාජය එක්කම මේ සම්බන්ධව කතා කරන්න. අපි ඔබ සියලු දෙනාට ආරාධනා කරනවා තවදුරටත් ත්‍රස්ත පනත උතුරේ ප්‍රශ්නයක්, නැගෙනහිර ප්‍රශ්නයක් කරන්න නැතුව මේක මේ රටේම ප්‍රශ්නයක් ලෙස ගෙනගෙන අපි මේ සටන අවසන් කරමු. ඒ සඳහා එකතු වෙමු කියන යෝජනාව අපි ඔබට කරන. ඔබ සියලු දෙනාට ජයෙන් ජය. වසන්ත සහෝදරයට ස්තුතිවන්ත වෙනවා. මම ඉක්මනට කාලය වැය නොකර ආරාධනා කරනවා නීතිඥ ස්වස්තිකා අරුලිංගම්ට වෘත්තීය සමිති නායිකාවක් ලෙස වගේම නීතිඥවරියක් ලෙස කාලයක් තිස්සේ වැඩ කරන ඇය කතා කරයි ත්‍රස්ත නීතිවල පොදු ලක්ෂණ වගේම ත්‍රස්තවාදියා කවුද කියන කාරණය සහ අප මේ පනතට වගේම ඉදිරියේදී එන මෙවැනි වෙනත් පනත් වලට එරෙහිව සටන් කළ යුත්තේ ඇයිද කියන කාරණා ගැන ඇය කතා කරනවා ඇති. Dear comrades and friends, I have 15 minutes to speak both in English and Tamil. So I will speak as concisely as possible. Many of us on this stage, we take the position that we are not only against the Prevention of Terrorism Act or the abolition of the Prevention of Terrorism Act,
we are against any counter-terror legislation. So therefore, the government, whether they bring a counter-terror act like they did in 2018, or whether they are bringing a national security act like what they are planning to do now, our position is that we need to oppose counter-terror legislation, or what we like to call as terrorism legislation. And some consider this to be quite a extreme position, but I will explain to you why this is not an extreme position and why this position is a position we as people in democratic societies have to take. Now, if you look at the Prevention of Terrorism Act, if you listen to what Ermiza was saying as well as Vasanta was saying, before anyone gets arrested under the Prevention of Terrorism Act, or before the government starts using the Prevention of Terrorism Act, what the government does it creates an ideology as to who a terrorist is. So for 30 years, because of the war in the north and east, the terrorist was Tamil. So the government created this idea among society that terrorists are Tamils. So when Tamils got arrested, in thousands, innocent people got arrested, people who were not part of the LTT, when they got arrested, large sections of our society did not speak about it. When they got tortured, when they were forced to confess, as Vasanta was saying, when they were charged with false accusations, no one spoke about it because in our heads, they were already terrorists. But the most recent example I can think of is the Easter Sunday attacks. And soon after the Easter Sunday attacks, I think the reason I take this example, it's fresh in our minds. So soon after the Easter Sunday attack, you remember, the government within 1 week framed the entire Muslim community as responsible for the Easter Sunday attack. So 8 people detonated themselves, of course from the Muslim community, but somehow the government framed the entire Muslim community as responsible for this Easter Sunday attack. And then you remember, within a period of 2 weeks, over 2,000 Muslims were arrested, and with the support of many of us. How many of us spoke against the arrest of 2,000 Muslims? So if you see the media at that time, if you see the media in April 2009, we would see videos of police going and raiding Muslim mosques, somehow getting swords from nowhere, and portraying this image that the entire Muslim community is violent, so therefore it's okay if we arrest them. And as a consequence, 2,000 Muslims were arrested, and with the support of many of us, none of us questioned this. To date, none of us questioned this. So for instance, if I can think of one case right now, which I can talk about, my friend and colleague Dilshan Mohammed was arrested as a terrorist soon after the Easter Sunday attack. And in fact, he was one of the few people who was, even prior to the Easter Sunday attack, he was warning the government that there were some radical elements forming inside the Muslim community and the government have to take action. But the government didn't do anything about it. But soon after the Easter Sunday happened, they arrested him as a terrorist as well. And to date, he remains as a terrorist suspect. So the reason I speak about this, is that in order to effectively implement the Prevention of Terrorism Act, the idea of who is a terrorist is first created by the government. So the moment the government says, this is the terrorist, Tamils are the terrorists, Muslims are the terrorists, now the students are the terrorists, once they create this idea and they say terrorism is a horrendous offense, through terrorism people die, so we need to protect you all, we also put that in our head, and thereafter anything which happens to these so-called terrorists, we are okay with it. So it's after this ideology is created, then the Prevention of Terrorism Act is set in motion, and all anti-terror legislations, whether it be the PTA, or whether it be the anti-terror legislation in India, or whether it be the Patriot Act in the United States, or any anti-terror legislation, they follow certain basic rules. And that is why it's called anti-terror legislation. The first rule is that when you arrest a terrorist, that terrorist does not need any protection from courts. So most often than not, judicial protection is removed from being given to the terrorist suspect. The second thing they say is that the government needs long periods of time to investigate. So therefore, we need to keep this person under prolonged detention, then only we can investigate and prevent acts of terrorism. And then there are, of course, horrendous acts like the Prevention of Terrorism Act, which also makes confessions legally admissible. So as Vasanta was saying, you put a person behind bars, you don't even have to physically torture him. You put a person behind bars for 1 year,
And then after 1 year, you come and say, you confess, we will let you out, or you agree to this and we will let you out. And a normal person would confess to anything, because who does not want to get out? And that is how most convictions in terrorism cases are obtained. So why I'm narrating this story is that now there is a lot of hype even within the government circles, because they want to get the GSP, that they want to abolish the Prevention of Terrorism Act. So the government is also saying we want to abolish the Prevention of Terrorism Act. But the last time the government said we want to abolish the Prevention of Terrorism Act, they came up with something called the Counter Terror Act, and several lawyers who have appeared for PTA cases, who know what the PTA is, supported this Counter Terror Act as more progressive than the Prevention of Terrorism Act. So this time also, the government is going to do that. There's a lot of pressure from, let's say, the European Union to abolish the Prevention of Terrorism Act. But the European Union does not say anything about the new counter-terror legislation which the government is going to bring. So the reason I'm saying all of this is when it comes to the fight against terrorism laws, we cannot rely on states. We can't rely on the European Union. We cannot rely on the United States. We are on our own. People are on our own. And we need to recognize, for the last 30, 40 years, the Prevention of Terrorism Act has been used against people who have spoken against the government, innocent people, people who have been scapegoated by the government. So this is what is going to happen in the future also. So therefore, I think we have to take a discussion forward. I hope we build a campaign where we say we want to abolish the Prevention of Terrorism Act, but we also want a country free of terrorism charges. And of course, then the counter argument is brought in. What happens when an offense like a mass scale violence happens? What happens then? We have penal code offenses under the ordinary law where people can be punished for mass scale violence. And if that is not adequate, an amendment to the penal code can be brought in, but all other protection given to all other suspects ought to be given to the so-called terrorist suspects also. So that is our position. If I may say one last thing about the judgment, the magistrate's judgment, which completely released Vasantha Mudalige. We call it a historical judgment because the PTA has been in existence since 1979, and this is the first time in the history of the PTA a magistrate has completely discharged a suspect from all charges under the Prevention of Terrorism Act. And I think the judgment ought to be read by everyone, but it is historical. And it kind of breaks this coldness or this ice which existed. The Supreme Court always said the magistrate has powers to release someone if that person is innocent, but the magistrates have always come under pressure from exercising this right. But this time, the magistrate actually took that power and released Vasantha Mudalige. So I think we need to be really, it's a historical moment. And the final thing which I want to say is, governments argue, not only in Sri Lanka, but all around the world, governments argue that the government needs to be given extraordinary powers to deal with terrorism situations. Governments have to be given large powers to arrest, to detain, to torture, to extract confessions. They need to be given extraordinary powers. And the judiciary, we should always keep the judiciary away because the judiciary is not flexible. Now, I can speak out of my own experience that this is not true. There has been magistrates in Mullaitivu who have opened the courthouses at 12 o'clock to remand a suspect. There has been magistrates in Colombo who have opened up entire courthouses at 7 o'clock to bail out suspects. So the argument that the judiciary is not flexible is a false argument, and that is a way in which the government tries to convince us that government needs to be given extra powers and keep the judiciary out of terrorism cases. So we should always oppose the move by the government to amass more powers to itself and unfairly incarcerate people. நான் கூறியவற்றை தமிழிலே கூறினாலால் பயங்கரவாதம் எனப்படுவது இங்கு இந்த மேடையில் இருக்கும் பலர் பயங்கரவாதத்துக்கு எந்த விதமான பயங்கரவாத சட்டங்களுக்கும் எதிராகவும் நாங்கள் நிற்க வேண்டும். அது பயங்கரவாத தடை சட்டமாக இருந்தால் என்ன, அல்லது பயங்கரவாதத்துக்கு எதிரான சட்டமாக இருந்தால் என்ன, அல்லது தேசிய பாதுகாப்பு சட்டமாக இருந்தால் என்ன. இப்பொழுது புதிதாக கொண்டு வர சட்டம் தேசிய பாதுகாப்பு சட்டம். எனவே எந்த சட்டமாக இருந்தாலும் நாங்கள் அதற்கு எமது எதிர்ப்பை தெரிவிக்க வேண்டும். அதற்கு நாங்கள் கூறுகின்ற காரணம் என்னவென்றால், ஒருவரை பயங்கரவாதி
அல்லது பயங்கரவாத தடை சட்டத்திற்கு கீழ் ஒருவரை கைது செய்ய முன்னால் அரசாங்கம் யார் பயங்கரவாதி என்ற ஒரு கருத்தியலை சமூகத்தில் மத்தியிலே கட்டி எழுப்புகிறது. உதாரணத்துக்கு எடுத்தோமானால் 30 வருட காலமாக வடக்கிழக்கிலே நடந்த யுத்தத்தை பயன்படுத்தி அரசாங்கம் தமிழர்களை பயங்கரவாதிகளாக சித்தரித்தார்கள். எனவே பல்லாயிரக்கணக்கான தமிழ் மக்கள் இந்த பயங்கரவாத தடை சட்டத்தின் கீழ் கைது செய்யப்பட்டு சித்திரவதை செய்யப்பட்டு சிலர் காணாமலாக்கப்பட்டு நீதிமன்றங்களினால் குற்றவாளியாக தீர்மானிக்கப்பட்ட பல தமிழ் கைதிகள் கைது செய்யப்படும் பொழுது எமது சமுதாயத்தில் இருக்கும் பலர் அதற்கு எதிராக அதிகமானவர்கள் அதற்கு எதிராக குரல் கொடுக்கவில்லை. காரணம் அவர்களின் கருத்தியலில் தமிழர்கள் பயங்கரவாதிகளாக காணப்பட்டார்கள். அதே போன்றுதான் 2019ஆம் ஆண்டு ஈஸ்டர் சண்டே குண்டு தாக்குதல் நடந்த பொழுது முஸ்லிம் சமூகத்தினரை அரசாங்கம் ஒரு கிழமைக்குள் மீடியாவை பயன்படுத்தி ஊடகத்துறையை பயன்படுத்தி அவர்களை பயங்கரவாதிகள் என்று கூறி ஒரு கட்டமைப்பை அமைத்து கருத்தியலை அமைத்து 2 கிழமைகளுக்குள் ஈஸ்டர் குண்டு தாக்குதல் நடந்து 2 கிழமைகளுக்குள் கிட்டத்தட்ட 2000க்கு மேற்பட்ட முஸ்லிம்களை அரசாங்கம் கைது செய்தது. அவ்வாறு செய்த போதிலும் எமது சமுதாயத்தில் இருக்கும் பலர் அதற்கு எதிராக பேசவில்லை. இதற்கான காரணம் இவர்கள் பயங்கரவாதிகள், இவர்கள் பயங்கரமான வேலைகளை செய்கின்றவர்கள், எனவே இவர்களுக்கு என்ன நடந்தாலும் எமக்கு அதை பற்றி கரிசனை இல்லை என்று கூறி நாங்களே எமக்குள் ஒரு கருத்தியலை கட்டிவிட்டோம். அவ்வாறு கட்ட செய்தது அரசாங்கம். இவ்வாறு ஒரு கருத்தியலை உருவாக்கிய பின்பே அரசாங்கம் பயங்கரவாத தடை சட்டத்தை பயன்படுத்துகிறது. எனவே அதன் பின்பு எந்த நபர் கைது செய்யப்பட்ட இந்த பயங்கரவாதி என்று கட்டமைக்கப்பட்ட நபர் கைது செய்யப்பட்டால் அவருக்கு அதன் பின்பு என்ன நடந்தாலும், அவருக்கு நீதிமன்றத்தின் பாதுகாப்பு இல்லாமல் போனாலோ, சித்திரவதை செய்யப்பட்டாலோ, அல்லது வலிந்து கன்ஃபெஷன்ஸ் எடுக்கப்பட்டாலோ, அவருக்கு என்ன நடந்தாலும் நாங்கள் அதை பற்றி கரிசனை கொள்வதில்லை. இதுதான் பயங்கரவாத சட்டங்களின் பொதுவான போக்காகும். எனவே தான் இது பயங்கரவாத தடை சட்டமாக இருந்தால் என்ன, அல்லது இப்பொழுது வரப்போன்ற தேசிய பாதுகாப்பு சட்டமாக இருந்தால் என்ன, முதலிலே அரசாங்கம் பயங்கரவாதியை கட்டமைத்த பின்பே இந்த பயங்கரவாத சட்டங்களை பாவிக்கிறது. எனவே பயங்கரவாத சட்டம் எவ்வளவு பாதுகாப்புகள், எவ்வளவு மனித உரிமைகள் பாதுகாப்புகளை கொண்டு வந்தாலும் எமது அரசாங்கம், உலகத்தில் உள்ள அனைத்து அரசாங்கங்கள் போன்று எமது அரசாங்கம் மக்களுக்கு எதிராகத்தான் இந்த சட்டத்தை பாவிக்க போகின்றது என்பதை நாங்கள் நினைவு வைத்திருக்க வேண்டும். எனவே தான் முன்னோக்கி செல்லும் பொழுது இந்த சட்டங்களுக்கு எதிராக பொதுவாக நாங்கள் ஒரு கேம்பெயினை உருவாக்க வேண்டும் என்பது எனது வேண்டுகோளாகும். வசந்த முதலிகை உங்களுக்கு தெரியும், அண்மை காலத்திலே முற்றுமுழுதாக பயங்கரவாத குற்றச்சாட்டுகளிலிருந்து விடுவிக்கப்பட்டார். இது வரலாற்று முக்கியத்துவம் மிக்க ஒரு நிகழ்வாகும். காரணம் 1979ஆம் ஆண்டிலிருந்து பயங்கரவாத தடை சட்டம் இருந்த போதிலும் இதுதான் முதல் முறையாக ஒரு நீதிமன்றத்தினால் ஒரு நபரை முற்றுமுழுதாக நிரபராதியாக விடுவித்த முதலாவது சந்தர்ப்பம் இதுவென்றே நாங்கள் கூறலாம். எனவே இது ஒரு வரலாற்று முக்கியத்துவம் கொண்ட ஒரு விடயம். இருந்த போதிலும் இது ஒரு இவ்வாறான வழக்கல் இதுதான் முதலும் முடிவுமாக இல்லாமல் தொடர்ந்தும் இவ்வாறான தீர்மானங்களை நீதிவான்கள் எடுக்க வேண்டும் என்பது எமது ஒரு ஆசையாக இருக்கிறது. அது எவ்வளவு தூரம் நடைமுறையில் நடக்கும் என்பதை பற்றி நமக்கு கூற முடியாது. இறுதியாக நான் கூற விரும்புகின்ற விடயம் என்னவென்றால், நமது ஜிஎஸ்பி தேவை என்றபடியினால் ஐரோப்பிய ஒன்றியம் போன்ற மேலைத்தேய நாடுகள் பயங்கரவாத தடை சட்டத்தை இல்லாமல் ஆக்க வேண்டும், அல்லது பயங்கரவாத தடை சட்டத்தை அரசாங்கம் நீக்க வேண்டும், சட்ட புத்தகத்திலிருந்து நீக்க வேண்டும் என்று கூறி மேலைத்தேய நாடுகள் அரசாங்கத்துக்கு அழுத்தம் செலுத்தி கொண்டிருக்கிறது. இதனை பலர் முற்போக்கான விடயம் என்று கூறி பலர் இதனை பார்க்கின்றார்கள். ஆனால் இந்த மேலைத்தேய நாடுகளின் இந்த கேம்பெயினை பார்த்தோமானால் அவர்கள் பயங்கரவாத தடை சட்டத்தை தான் வேண்டாம் என்று கூறுகின்றார்களே ஒழிய நமது அரசாங்கம் புதிதாக பயங்கரவாதத்துக்கு எதிராக கொண்டு வருகின்ற சட்டத்துக்கு எதிராக அவர்கள் இதையும் கூறவில்லை. 2018ஆம் ஆண்டு பார்த்தோமானால் புதிதாக அரசாங்கம் இந்த பயங்கரவாதத்துக்கு எதிரான ஒரு சட்டத்தை கொண்டு வரும் பொழுது அதற்கு ஆதரவாக இருந்தவர்கள் ஐரோப்பிய ஒன்றியத்தில் இருந்தவர்கள் தான். If I may also say that in English, in 2018 when the government brought a new counter-terror act in replacing the Prevention of Terrorism Act, the European Union was in support of this new move by the government.
So that, I think we need to remember that the Western states are not really in favor of, they're not against all counter-terror legislation, they're only against the Prevention of Terrorism Act. In a way, மேலைத்திய நாடுகளின் உதவியை அல்லது அவர்களின் ஆதரவு நமக்கு வரும் என்று கூறி நாங்கள் இந்த கேம்பெயினை வந்து முன்னால் கொண்டு போகக்கூடாது. பயங்கரவாத சட்டங்களை பொறுத்த மட்டிலே இலங்கை அரசாங்கம் ஒன்று தான், அமெரிக்க அரசாங்கம் ஒன்று தான், ஐரோப்பிய ஒன்றியமும் ஒன்று தான், வேறு இந்திய அரசாங்கமும் ஒன்று தான். மக்களை பொறுத்த மட்டிலே வந்து எமக்கு வந்து பயங்கரவாத தடை சட்டங்கள் வேண்டாம் என்று நாங்கள் கருதினோமானால், ஜனநாயகம் முக்கியம் என்று கருதினோமானால், நாங்கள் இந்த பயங்கரவாத தடை சட்டத்துக்கு நாடுகள் கடந்து மக்களுடன் சேர்ந்து நாங்கள் போராட வேண்டும். நாங்கள் இதில் தனியாக தான் இருக்கின்றோம். அரசாங்கங்கள் எமக்கு இதற்காக ஆதரவு வழங்கப் போவதல்ல. எனவே அதனை நாங்கள் ஞாபகத்தில் வைத்து தொடர்ந்தும் இந்த கலந்துரையாடலை முன் கொண்டு செல்வோம் என்று கேட்டுக்கொள்கின்றேன். நன்றி. ඉතා කෙටියෙන් කියපු ප්‍රධාන කරුණු ටික කියන්නම්. මූලික වශයෙන් කිව්වේ අපි ත්‍රස්ත පනතට විතරක් නෙමෙයි සියලුම මේ ත්‍රස්තවාද වැළැක්වීමේ පනතට මේ 79 පනතට විතර නෙමෙයි සියලුම මෙවැනි පනත් වලට විරුද්ධ විතු විශේෂයෙන්ම මීට කලින් ප්‍රතිත්‍රස්ත පනත කියලා ඊට පස්සේ ජාතික ආරක්ෂක පනත කියලා එනවා. වෙන නමකින් එන්න පුළුවන් මේ සියලු පනත් වලට විරුද්ධ වෙන්න ඕනේ. මොකද මෙවැනි නීති හරහා සාමාන්‍යයෙන් කරන දේ තමයි රාජ්‍ය මුලින් මතවාදයක් හදනවා. ත්‍රස්තවාදියා යනු පොටෙන්ෂල් ත්‍රස්තවාදියා මෙහෙම අය කියලා, ඒ කියන්නේ ත්‍රස්තවාදීන් විය හැකි අය කියලා හදනවා එකක්. මුලින්ම මතයක් හදනවා. එයා දැන් අපි හිතමු උදාහරණයක් විදිහට කිව්වේ ඊස්ටර් සන්ඩේ ඇටැක් එකෙන් පස්සේ ත්‍රස්ත ප්‍රහාරයෙන් පස්සේ ලංකාවේ හැදුවා වැටලීම් කරලා සති කිහිපයක මාධ්‍ය මෙහෙම අපිට මතකයි අපේ මාධ්‍ය යාළුවෝ හමුදා ට්‍රක් එකේ ගිය පිටිපස්සේ තොප්පියක් දාගෙන ඒක මං අතින් දාපු කැලලක් අය කීප එක නෙමෙයි මේ එහෙම ගිහිල්ලා හැදුවා ත්‍රස්තවාදියා මෙහෙම මුස්ලිම් අය කඩු තියන් ඉන්නවා සමහර ඒවා බොරු අතිනුත් දාපු කැලේ සමහර විට විවිධ දේවල් හදලා 2000ක් විතර මුස්ලිම් ජාතිකයෝ අත්අඩංගුවට අරගෙන හැදුවා එකක් කඩු පුපුරන ද්‍රව්‍ය වඳ බෙහෙත් ආදී නොයෙකුත් කතා හැදුවා වඳ සැත්කම් ආදී ඊට පස්සේ තමයි අරස් කිරීමේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ ඒකත් සමගාමීව සහ ඊට පසුව ඒක ස්ථාපිත කරාට පස්සේ අහවල් අය තමයි ත්‍රස්තවාදීන් මුස්ලිම් වෙන්න පුළුවන් ශිෂ්‍යයෝ වෙන්න පුළුවන් වෘත්තීය සමිති වෙන්න පුළුවන් දෙමළ වෙන්න පුළුවන් දෙමළ මුලින්ම දෙමළෙන් පටන් ගත්තා. ඉතින් මේක හැදුවට පස්සේ සමාජය තකන්නේ නැහැ. සමාජය කෙයා කරන්නේ නැහැ. ඒ කෙනෙක්ව අත්අඩංගුවට ගත්තට පස්සේ එයාට මොකද්ද වෙන්නේ කියන එකවත් එයාට සාධාරණයක් තියෙනවද කියන මොකද එයා ත්‍රස්තයා වෙලා ඉවරයි. මුලින් හදලයි ගන්න. ඊට පස්සේ සාමාන්‍යයෙන් තව ලක්ෂණ කිහිපයක් අය කිව්වා මූලික වශයෙන් දීර්ඝ කාලීන රඳවා තබා ගැනීම සිද්ධ කරනවා. විශේෂයෙන්ම අධිකරණයට පිටින් විමර්ශන කරන්න බලනවා. කියනවා අධිකරණය හරහා විමර්ශන සිද්ධ වුණොත් එහෙම මේක මන්දගාමී අධිකරණ මන්දගාමී. ඒ නිසා ඊට පිටින් කියනවා මේ උදාහරණයක් විදිහට බෝම්බයක් පිපුරුණොත් බෝම්බ පිපුරුණ ලංකාවේ ඔය 50 තියෙද්දි නමුත් කියන්නේ බෝම්බයක් පිපුරුණොත් ඒ නිසා මේ අයව රඳවා තබා ගන්න. ඊට පස්සේ නීතියෙන් සාමාන්‍යයෙන් ලැබිය යුතු ආරක්ෂාව මූලික අයිතිවාසිකම් ඇතුළු සියලු දේ ලැබෙන්නේ නැහැ. අපි කලින් කිව්වා වගේ සමාජය කොහොමත් එයා වැරදිකාරයා නිසා ඒක ගන්නෙ නැහැ. ඒක තකන්නේ නැහැ. ඉතින් එයා වැරදිකාරයෙක් විදිහට දිගින් දිගටම සිරගත කරලා තියෙනවා. සමස්ත රාජ්‍යයම වුණා අපරාධකාරයන් ලෙස සලකමින් තමයි මාධ්‍ය මේක වාර්තා කරන්නේ, මේක ගැන සාකච්ඡා කරන්නේ, ඒක නාගෙන කතා කරන්නේ. කතා කරන අයටත් විරුද්ධ වෙනවා ඊට පස්සේ ත්‍රස්තවාදීන් වෙනුවෙන් කතා කළා කියලා. ඊට පස්සේ මේකට වඩා වසන්ත වෙනස් වුණ විදිය වෙනසක් තියෙනවා. මොකද ජනමාධ්‍යවත් මේ සමාජයවත් බාරගත්තේ නැහැ. ඒ ආණ්ඩුවෙන් අර මුලින් හදපු එක හදාගන්න බැරි වුණා. සමාජය පිළිගත්තේ නැහැ. වසන්ත ට්‍රස්ට් එක කියලා. මොකද වසන්ත කරපු දේවල් හැමෝම වසන්ත සිරිදම් මහබුදුර සහ ආශාන් කරපු දේවල් දැනන් හිටියා. ඉතින් ඇය මූලිකව කිව්වේ අපි ත්‍රස්තවාදී වැළකීම පනත අහෝසි කරන්න ඕනේ. වෙනත් ප්‍රතිත්‍රස්ත පනත් වලට අප ඉඩ දෙන්න බෑ කියන එක තමයි ඇගේ මූලික අදහස උනේ. ඉතින් මම ආරාධනා කරනවා නීතිඥ නුවන් බෝපකට අප මේකෙන් පසු අප විවෘත කරනවා ඔබේ අදහස් වලටත් ඒ නිසා ඒකට සූදානම් වෙන්න සහ රැඳී ඉන්න කියලා ඉල්ලනවා. නීතිඥ නුවන් බෝපගේ දීර්ඝ හැඳින්වීම අවශ්‍ය නැහැ. ඔහුට ආරාධනා කරනවා අදහස් දැක්වීම සඳහා. ආදරණීය සහෝදර සහෝදරිය. දැන් විශේෂයෙන්ම මේ ත්‍රස්ත පනත සම්බන්ධයෙන් අපි යම් සාකච්ඡාවක් ඒ හරහා යම් ව්‍යාපාරයක් සාමූහිකව ඉදිරියට ගන්න බලාපොරොත්තු වෙන වෙලාවේ මම හිතනවා මගේ කතාවට ප්‍රවේශයක් විදිහට මම ගන්න කැමතියි. අපි පෙරේද දැක්ක දර්ශනයක් රනිල් වික්‍රමසිංහ ජනරජ පෙරහැරක් කියලා එකක් පවත්වනවා. ඒතර මේක සම්බන්ධයෙන් විවිධ සමාජ මාධ්‍යවල ඒකේ උපහාසාත්මක තත්ත්වයේ විස්තර කරා. නමුත් මම හිතන්නේ ඒකේ උපහාසාත්මක තත්ත්වයට වඩා ඇත්තටම ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත වගේ පනත්
නිර්මාණය වෙන්නේ ඇයි කියන එකට අදාළ උත්තරය ඒක තුළ තියෙනවා. දැන් මේ රනිල් වික්‍රමසිංහ දෙන පණිවිඩය තමයි රජයක් කියලා දෙයක් තියෙනවා. ඒ රජය තමයි අපි ආරක්ෂා කරගන්න ඕනේ. ඒ රාජ්‍ය ව්‍යුහය තමයි අපි ආරක්ෂා කරගන්න ඕනේ කියන එක තමයි ඔහු කියන්නේ. ඒතකොට මේ රාජ්‍ය ව්‍යුහය කියන්නේ ඔහුට වරප්‍රසාද හිමි වුණු අවුරුදු 44ක් කිසිදු රැකියාවක් නොකර ඔහුට ජීවත් වෙන්න සලසපු ඔහුගේ බොහෝම සමීපිතයන්ට වරප්‍රසාද ගන්න ඉඩකඩ දුන්නු රජය. ඒ වගේම ඔහු 6 වතාවක් අගමැතිකම් ධූරය දරලා මේ තරම් රට ආර්ථික ප්‍රපාතයකට යන තත්වයට පත් කරපු ඔහු විශ්වාස කරන රාජ්‍යය. ඔහු දැන් විශ්වාස කරනවා ඒ රාජ්‍යයට අභියෝගයක් ඇවිල්ලා තියෙනවා කියලා. ඒක නිසා ඔහුට අර ඇතෙකුගේ පිට ඒ රාජ්‍ය කියන සංකේතය අරන් ගිහිල්ලා සමාජයට යම් පණිවිඩයක් දෙන්න උත්සාහ කරනවා ඔහු. ඒ රාජ්‍ය රැක ගන්න තමයි ඔහු ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒතකොට ඒකට සම්බන්ධ වෙනවා ඊට කලින් දවසේ ඔහු කරපු කතාව. ඒ කලින් දවසේ ඔහු කරපු කතාවේ ඔහු කියනවා දෙසැම්බර් මාසයේ වෙනකන් රටේ ආර්ථිකයේ ගොඩනැගීම තමයි ඔහුගේ ඉලක්කය. ඒ ක්‍රියාවලියට බාධා කරන කවුරු හරි ඉන්නවා නම් ඔහු හඳුන්වනවා ඔවුන් අරාජිකවාදීන්. ඒ අරාජිකවාදීන් මර්ධනය කරන්න ඔහු කටයුතු කරනවා කියන එක. දැන් මේ ඇතෙකුගේ පිටේ රාජ්‍ය ලාංඡනයේ අරන් යන ඒ සංකේතය අපේ ඉතිහාසයට එන්නේත් ওই රාජ්‍ය කියන සංකල්පයත් එක්ක. අපි දන්නවා වැඩවසම් රාජ්‍ය පාලනයේ තියෙන කාලේ රජවරු ඉන්න කාලේ දන්ත ධාතුව සන්තකයේ තියෙන කෙනාට රාජ්‍යත්වයේ හිමි වෙනවා කියලා දෘෂ්ටිවාදයක් තිබ්බා. මොකක්ද එකෙන් අදහස් කරේ? එකෙන් අදහස් කරේ රජ කෙනෙක් ගාව දන්ත ධාතුව තියෙනවා නම් ඒ රජුරු ඊළඟට ඒ දන්ත ධාතුව දෙනවා නම් දෙන්නේ තමුගේ දරුවෙක්ට නැත්නම් තමුගේ සහෝදරයෙක්ට. ඒතර මේ රාජ්‍යත්වය අනුප්‍රාප්ත කිරීමේ ක්‍රියාවලියක් අඛණ්ඩව පවත්වාගෙන ආවා. ඒ අනුව ඔවුන් දළදා වහන්සේ නැත්නම් දන්ත ධාතුව පාවිච්චි කරලා ඒක සංකේතයක් විදිහට භාවිතා කරගෙන සාමාන්‍ය ජනතාව ඒක පූජනීය තත්වයෙන් සැලකුවට ඒක රාජ්‍යයේ අවියක් විදිහට රාජ්‍ය පවත්වාගෙන යන්න පාවිච්චි කරා. ඒතකොට එහෙමයි ඔවුන් රාජ්‍ය පවත්වාගෙන ගියේ. ඒක ඇතුලේ සාමාන්‍ය ජනතාවට පණිවිඩයක් දුන්නා. ඔව් පැණි දෙනියේ ඉන්නවා නම් උඹලා පැණි රාජ්‍යයට දීපන්. උඹලා අල දෙනියේ ඉන්නවා නම් රාජ්‍යයට අල ටික දීපන්. උඹලා නැත්තම් දළදා පෙරහැර මේ විදිහට නටපන්. අපි තමයි රදලයන් එක්ක රාජ්‍ය පවත්වාගෙන යන්නේ කියලා. එතකොට ඔන්න ඔය සංකේතය තමයි මේ රනිල් වික්‍රමසිංහ ඉදිරියට එමින් ඉන්නේ. එතකොට මේ රාජ්‍ය කියන එක ගත්තට පස්සේ මේ රාජ්‍ය කියන්නේ මොකද්ද? දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ආවොත් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කියනවා ශ්‍රී ලංකාව නිදහස් ස්වෛරී ස්වාධීන ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයකි. ඔන්න රාජ්‍යයට දීලා තියෙන නිර්වචනය. එතකොට ප්‍රජාතන්ත්‍රවාදයත් අපි දිනාගෙන නැහැ, සමාජවාදයත් අපි දිනාගෙන නැහැ. නිශ්චිතයි. එතකොට ওই රාජ්‍ය ලාංඡනයේ තියෙන රාජ්‍ය කියන එක භෞතිකව මේ සමාජය තුල නැහැ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව. නමුත් රාජ්‍යයක් කියලා දෙයක් තියෙනවා. මොකක්ද ඒ රාජ්‍ය ඉතිහාසය දැන් තිබ්බේ? මම කලින් කිව්වා වගේ රජවරුන් ඒ රාජ්‍ය විදිහට පවත්වාගෙන ආවා වගේම 1505න් පස්සේ විශේෂයෙන්ම 1815න් පස්සේ සිද්ධ වුණ දේ තමයි අපි දන්නවා අපේ රට කොලනියක් බවට පත් වුණා. විශේෂයෙන්ම 1815න් පස්සේ ඉංග්‍රීසීන් බලයත් පත් කරගත්තා. ඉංග්‍රීසීන්ට අදාළව රාජ්‍යය තුල මේ ත්‍රස්ත පනත වගේම පනත් වෙන විදියකට ආවා. මුඩුබිම් පනත ගත්තට පස්සේ වෙනත් බදු පනත් ගත්තට පස්සේ ඔවුන් සමස්ත සමාජයටම තමුන්ගේ යාන්ත්‍රණය, තමුන්ගේ මිලිටරි යාන්ත්‍රණය, තමුන්ගේ බලය යොදවලා පාලනය සිද්ධ කරා. එතකොට අපේ අවධානය ගියොත් 1818 කැරැල්ලට අර ඉංග්‍රීසීන්ගේ පර්ස්පෙක්ටිව් එකෙන් ඉංග්‍රීසීන් හිතන විදිහට හිතුවොත් 1818 කැරැල්ල සිද්ධ කරේ ත්‍රස්තවාදී. එතකොට ඒ කැරැල්ලෙන් පස්සේ අපි දන්නවා විශාල ප්‍රමාණයක් ඝාතනය කරා, නායකයෝ විශාල ප්‍රමාණයක්, බූටාවේ රැයාල, ඒ වගේම කිවුල ගෙදර මොහොට්ටාල, කැප්පෙටිපොළ, මඩුගල්ලේ අධිකාරම් වගේ සියලු දෙනාම ඝාතනය කරා. එතකොට ඒ ඉංග්‍රීසීන්ගේ රාජ්‍යයට අභියෝග කරපු කවුරු හරි හිටියනම් ඉංග්‍රීසීන්ගේ නිර්වචනය අනුව ත්‍රස්තවාදීක් බවට පත් වුණා. ඊට පස්සේ අපි දන්නවා 1848 කැරැල්ල ආවට පස්සේ 1878 ඒ ඉංග්‍රීසීන්ගේ රාජ්‍යයට තමයි අභියෝග කරේ. ඒ අභියෝග කිරීමත් එක්ක අපි දන්නවා කුඩාපොළ හාමුදුරුවෝ වගේ අයව ඝාතනය කරා. එතකොට මේ රාජ්‍ය කියන එක හැමතිස්සෙම තමුන්ගේ රාජ්‍යයට අභියෝගයක් එන ඕනෑම තැනක ඒ අභියෝගය එල්ල කරන කෙනා
ත්‍රස්තවාදියෙක් විදිහට දකින්න පුරුදු වෙන එක තමයි රාජ්‍යයේ ස්වරූපය. ඊට පස්සේ අපි දන්නවා විශේෂයෙන්ම 1936 වගේ කාලයට ආවට පස්සේ ක්‍රමානුකූලව අර ලංකාවේ කොම්ප්‍රදෝරු ධනපති පන්තිය මේ රාජ්‍ය කියන එකේ ප්‍රධාන නියාමක බලවේග බවට පත් වෙනවා. ඊට පස්සේ 1947 විශේෂයෙන්ම වාම ව්‍යාපාරයේ මූලික වෙලා වැඩ වර්ජනයක් දියත් කරනවා. ඒ වැඩ වර්ජනය මර්ධනය කිරීමත් සමගම මේ අර කලින් තිබ්බ මිලිටරි යාන්ත්‍රණය පාවිච්චි කරලා ආපු මර්ධනය වෙන ස්වරූපයකට ලක් වෙනවා. ඒ ලක් වෙන්නේ 1947 හඳුන්වලා දෙනවා පබ්ලික් සිකියුරිටි ඕඩිනන්ස් එක මහජන ආරක්ෂක පනත. ඒතර මේ මහජන ආරක්ෂක පනත හරහා අර හදිසි නීතිය යොදවලා පුද්ගලයන් මර්ධනය කරන්න, මිලිටරි බලය යොදවන්න, හමුදාවට බලය ගන්න මේකට අවශ්‍ය නීතිමය ප්‍රතිසංස්කරණ එනවා. විශේෂයෙන් මේක බද්ධ වෙනවා අර වමේ ව්‍යාපාරයේ නැගී සිටීමත් එක්ක මේ රාජ්‍යයට අභියෝග කරන්න පටන් ගන්නවා මිනිස්සු වාමාංශික ආස්ථානයක ඉඳගෙන. ඊළඟට අපි ගත්තොත් 1953 හර්තාලය සිද්ධ වෙනවා. මේ හර්තාලයේ සිද්ධ වීමත් එක්කම ඒ හර්තාලයේදී යම් ප්‍රමාණයක් ඝාතනය කරනවා. ඒ හරහා ලොකු මර්ධනයක් දියත් වෙනවා. ඒ මර්ධනයට එක්කම අර ගෝල්ෆේස් අරගලේ වගේම සමාජයේ කතිකාවතක් එන්න ගන්නවා. සමස්ත ජනතා නැගිටීමකින් රාජ්‍යයට අභියෝග කරන්න පුළුවන් කියන කාරණය. ඒතකොට ඒකත් එක්ක ඒ වෙලාවේ වාමාංශික ව්‍යාපාරය ඒකට අදාළ නියමිත නායකත්වයේ දීලා ඒක ඇත්ත සමාජ පරිවර්තනයක් බවට පත් කරගන්න අපොහසත් වීමේ ප්‍රතිඵලයක් විදියට 1956 අපි දන්නවා බණ්ඩාරනායක බලයට පත් වෙනවා. බණ්ඩාරනායක බලයට පත් වීමත් එක්ක මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත දක්වා දිවෙන ඒ ජාතික ගැටලුව එහෙමත් නැත්නම් උතුරේ ජනතාවගේ ඒ තමිල් ජනතාවගේ ප්‍රශ්නට අදාළව මූලික අර්බුදය නිර්මාණය කිරීමේ නීති ගෙනීම ආරම්භ කරනවා. රාජ්‍ය භාෂා ප්‍රතිපත්තිය වගේ දේවල් වලින්. ඒතර මේ විදිහට අපි ගත්තොත් මේ අඛණ්ඩව රාජ්‍ය කියන එක ඒ රාජ්‍යයට අභියෝග කරන සියලුම දෙනා ත්‍රස්තවාදීන් විදිහට නම් කිරීමේ ඒ පුරුද්දේ ඊළඟ විකාශනයේ බවට පත් වෙන්නේ අපි දන්නවා 1971 කැරැල්ල. 1971 තරුණ නැගී සිටීමත් එක්ක මේ රාජ්‍ය කියන එක රජය කියන එක විශ්වාස කරන්න පටන් ගන්නවා මේ රාජ්‍යයට අභියෝග කරපු ඒ සන්නද්ධ අරගලය ඔවුන් ත්‍රස්තවාදීන් විදිහට නම් කරන්න පටන් ගන්නවා. ඒතර එතනදී ඉතාමත් වැදගත් තැනක් එනවා 1972 දී අපරාධ යුක්ති කොමිෂන් සභා පනත ගේනවා. ඒ පනත ගේනකොට ඒ වෙනකොට හිටපු ව්‍යවස්ථාදායක සභාවේ ජේ.ආර්. ජයවර්ධන කතාවක් කරනවා. ජේ.ආර්. ජයවර්ධන කතාවක් කරලා කියනවා අර ඔහු නියෝජනය කරපු ඒ ධනපති පන්තියේ අග්‍ර ස්ථානයේ හිටපු ඒ වෙනකොට ඩී.එස්. සේනානායක 1947 ගෙනාපු මහජන ආරක්ෂක පනත තිබියදී මොකටද අපරාධ යුක්ති කොමිෂන් සභා පනතක් ගේන්නේ කියලා ජේ.ආර්. තර්ක කරනවා. ඒතකොට ජේ.ආර්. කියනවා මේ පනත ප්‍රමාණවත්. මහජන ආරක්ෂක පනත ප්‍රමාණවත්. අලුතින් අපරාධ යුක්ති කොමිෂමක් ගේන්න ඕනේ නැහැ කියලා ඒ කියන ජේ.ආර්.ම 1978 මොකද කරන්නේ? ඒ සියලු පනත් අභිබවා යන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත ගේනවා. එතනදී ජේ.ආර්.ට හිටියේ සතුරා කවුද? එතනදී ජේ.ආර්.ට නිර්මාණය වෙන සතුරා තමයි අර දකුණේ තරුණ නැගිටීමෙන් පස්සේ ක්‍රමානුකූලව 1900 අවුරුද්දේ මුල ඉඳන් විකාශනය වෙමින් පැවති ජාතික ප්‍රශ්නය නැත්තම් තමිල් ජනතාවගේ ඒ දේශපාලන ප්‍රශ්නයට විසඳුමක් නොවීම හේතු කොටගෙන පැන නැගුණු උතුරේ අරගලය ඔහු විශ්වාස කරනවා ඔහුගේ රාජ්‍යයට අභියෝගයක් කියලා. ඒ අනුව ඒක දඩමීමා කරගෙන ඔහු ගේනවා මූලික වශයෙන්ම ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත. ඒ හරහා ඒ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත ගේන අවස්ථාවේදී තිබුණු හැන්සාඩ් වාර්තා බැලුවොත් නිශ්චිතව පැහැදිලි උතුර මූලික කරගෙන තමයි මේ පනත ගේන්නේ. තමිල් ජනතාව මූලික කරගෙන තමයි මේ පනත ගේන්නේ. මෛත්‍රීපාල සේනානායක ඒ වෙනකොට හිටපු නිදහස් පක්ෂයේ ඔහු දීර්ඝ කතාවක් කරලා පාර්ලිමේන්තුවේ කියනවා අපිට ජේ.ආර්.ට කියන්න තියෙන්නේ ජේ.ආර්. 1972 කරපු කතාවම තමයි. මහජන ආරක්ෂක පනත වගේ පනත් තිබියදී ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත වගේ ක්‍රූර පනත් ගෙන එකකට අපි විරුද්ධයි කියන කතාව ඔහු එදා කියනවා. නමුත් අවසානයේ සිද්ධ වෙන්නේ මොකද්ද? මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත තමුන්ගේ 6න් 5ක බලය පාවිච්චි කරලා ඔහු ගෙනෙනවා. දැන් මේ පනත ගෙනාවට පස්සේ මෙතෙක්කල් විධායකය තමුන්ට විරුද්ධව නැගී සිටින රජයට විරුද්ධව නැගී සිටින කෙනාව
ත්‍රස්තවාදියෙක් විදිහට නම් කරා නම් පනතක් ගෙනන අවස්ථාවේදී ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත නම් මේ පනතේ නම ත්‍රස්තවාදියාට නිර්වචනයක් තියෙනවා. කවුද ත්‍රස්තවාදියා? කවුද තීරණය කරන ත්‍රස්තවාදියා කියලා? පනතේ දෙවනි වගන්තියේ කියනවා මිනීමැරුමක් සිද්ධ කරොත් ත්‍රස්තවාදී ක්‍රියාවක් විදිහට සලකන්න පුළුවන්. නමුත් අපේ රටේ වෙන හැම මිනීමැරුමක්ම සිදු කරන කෙනෙක් ත්‍රස්තවාදියෙක් නෙවෙයි. ඒ අය සාමාන්‍ය නීති යටතේ දඩුවම් කරන්නේ. එතකොට මිනීමැරුමක් කරන පුද්ගලයෙක් ත්‍රස්තවාදියෙක්ද සාමාන්‍ය අපරාධකාරයෙක්ද කියලා නිර්වචනයක් මේ පනතේ තියෙන්න ඕනේ. නමුත් මේ පනතේ නැහැ. ඒ මොකද? ඒක හිතාමතාම ඒක අහම්බෙන් සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි. විධායකයට තමුන්ට අවැසි පරිදි ත්‍රස්තවාදියාව නිර්වචනය කිරීම සඳහා තමයි එහෙම නිර්වචනයක් මේ පනතේ ඇතුළත් නොවේ. එතකොට මේ තත්වයක් එක්ක අපි දන්නවා ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ යටතේ ඊට පස්සේ දේශපාලන පක්ෂ තහනම් කරපු එක 1983 තමිල් ජනතාව මර්ධනය කරපු ආකාරය, දකුණේ නැගී සිටීම දකුණේ තරුණ නැගී සිටීම මර්ධනය කරපු ආකාරය, මේ කුප්‍රකට ඉතිහාසය සහෝදර සහෝදරියෝ හැමදෙනාම දන්නවා. දැන් අපි ඉස්සරහා තියෙන අභියෝගය අනිත් සහෝදර සහෝදරියන් විස්තර කරා වගේ මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අර විධායක ජනාධිපති ක්‍රමයේ වගේම අහෝසි කළ යුතුයි කියන සංවාදය ඒ සටන සමාජයේ අඩු වැඩි වශයෙන් හැමදාම තිබ්බා. හැබැයි ඒ සටනට මෙච්චර කාල අභිමුඛ වුණේ ඒ සටන තමුන්ගේ සටනක් කියලා හිතුවේ උතුරේ ඒ වින්දිතයන් බඩපත් වූ තමිල් ජනතාව තමයි බහුතරය. ජිනීවා සමුළුවට ගිය අවස්ථාවේදී එතන හිටපු තමිල් ජනතාව හම්බුනම ඒ අයගෙන් කිව්ව කාරණේ තමයි දැන් අවුරුදු 20කට වඩා අපි ජිනීවා එනවා. අපි අරගල කරනවා. හැබැයි ජිනීවා වල මානව හිමිකම් ගැන කතා කරාට ආණ්ඩු නිව්යෝක් වලට ගියාට පස්සේ නිව්යෝක් වලදී සිදු වෙන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මේ රටවල් තමුන්ගේ අනසකට ගන්නා වූ වෙළඳ ව්‍යාපෘතිය. ජිනීවා වල මානව හිමිකම් කතා වුණාට ඇත්ත වශයෙන්ම ඒ මානව හිමිකම් බිමේ පැල කරනව වෙනුවට වෙන්නේ ඒ මානව හිමිකම් පාවිච්චි කළා ආර්ථික වශයෙන් රටවල් යටත් කර ගැනීම. එතකොට මේ යථාර්ථය තමිල් සමාජයට ජිනීවා වල ගිහින් සටන් කරන තමිල් සමාජයට ඒ විදිහට දැනෙනවා වගේම සිංහල ජනතාවට නැත්තම් දකුණේ ඉන්න සමාජයට අඩුම තරමේ මානව හිමිකම් කියන්නේ කොහොමද කියන එකවත් ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත කියන්නේ මොකක්ද කියන එක ගැනවත් අවබෝධයක් තිබුණේ නැහැ. නමුත් වසන්තගේ සිදුවීමෙන් පස්සේ මං හිතන්නේ මේ සමාජයේ මේ පිළිබඳව ඇති වුණු ප්‍රබෝධය, මේ පිළිබඳව ඇති වුණු සංවාදය මං හිතන්නේ අපිට මාර්ගයක් විවෘත කරලා තියෙනවා. සමස්ත සමාජයේම ප්‍රජාතන්ත්‍රවාදයේ සඳහා මරු පහරක් වෙච්ච මේ පනත අහෝසි කරන තැනට යම් ව්‍යාපාරයක් නිර්මාණය කරන්න. දැන් මෙතනදී අපිට සරලව අහන්න තියෙන ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම ත්‍රස්තවාදියා කියන්නේ කවුද? ඇත්තටම ත්‍රස්තවාදියා කියන්නේ මොකක්ද? දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව අපි රජයට අවනත වෙන්න ඕනේ. රජය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූලව ජනතාවගේ පරමාධිපත්‍ය, ස්වෛරීත්වය, නිදහස, මූලික මිනිස් අයිතිවාසිකම් ආරක්ෂා කරනවා නම් පමණයි. රජයට අපි අවනත වෙන්න ඕනේ රනිල් වික්‍රමසිංහ කියන නිසා නෙවෙයි. රජයකට සමාජයක් අනුගත වෙනවා නම් වෙන්නේ ඒ රජය ජනතාවගේ ආරක්ෂකයා වෙනවා නම් පමණයි. හැබැයි යථාර්ථය අපි දකින්නේ මොකද්ද? ත්‍රස්තවාදියා තමයි රජය. ඇත්තටම රජය නම් ත්‍රස්තවාදියා. ඒ ත්‍රස්තවාදියාට විරුද්ධව සමාජයේ නැගී සිටීම ත්‍රස්තවාදයක් නෙවෙයි. ඒක විප්ලවීය නැගී සිටීම. මම ඇයි එහෙම කියන්නේ? දැන් අපිට ත්‍රස්තවාදයට අදාළව නිර්වචනය ගන්න තියෙන හොඳම නිර්වචනය මම හිතන්නේ යුරෝපා සංගමයේ තියෙන නිර්වචනය. දැන් මේ නිර්වචන එකින් එක ගියොත් අපිට තේරෙයි කවුද ත්‍රස්තවාදියා කියන්නේ. එහි එක තැනක කියනවා seriously intimidating a population. ජනතාව බරපතල ලෙස බිය ගැන්වීම. ඇත්තටම පහුගිය කාලේ 1983 දෙමළ ජනතාව මර්ධනය කරද්දී සාහසික ලෙස දෙමළ ජනතාව බියට පත් කරේ කවුද? රජය. 1989 1988 ටයර් සායවල් ඉදි කරලා සන්නද්ධ හමුදාවල් යොදවලා සම්පූර්ණයෙන්ම සමාජයේ බීතියට පත් කරේ කවුද? රජය. එහෙමනම් කවුද ත්‍රස්තවාදියා? රජය. ඊළඟට මේ නිර්වචනයක් තියෙනවා. ඊළඟ නිර්වචනය seriously destabilizing the or destroying the fundamental political, constitutional, economic or social structure of a country or an international organization shall be deemed to be terrorist offense.
දැන් මේකට අනුව ෆන්ඩමෙන්ටල් පොලිටිකල් කන්ස්ටිටියුෂනල් දැන් මේ සමාජයේ දැවැන්ත දේශපාලන අර්බුදවල නිර්මාණය කරේ කවුද? ඉකොනොමික් ආර්ථික විදියට අර ගෑස් ටැංකි පුපුරලා මිනිස්සු මැරෙන විදිහේ අර්බුද නිර්මාණය කරේ කවුද? අර පෙට්‍රල් පෝලිං වල ඉඳලා හෘදයාබාධ හැදිලා මැරෙන විදිහට මිනිස්සුන්ව තත්ත්වයටපත් කරේ කවුද? තමුන්ගේ දරුවට කන්න දෙන්න නැතුව නිල්වලා ගගඩ පැනලා මිය යන අම්මලව නිර්මාණය කරේ කවුද? තමුන්ගේ ගෙදරට කන්න දීලා කොස් කන්න දෙන්න කොස් ගහකට නැගලා ඊයේ පෙරේදා මැරෙන්න සිද්ධ වුණ අම්මගේ ජීවිතේට ඒ ඉර නම් බිහි කරේ කවුද? රජය. එහෙනම් කවුද ත්‍රස්තවාදියා? රජය. ඊළඟට මේ සඳහන් කරනවා social structure සමාජ ව්‍යුහය බිඳවට්ටන. පහුගිය කාලේ මේ සමාජ ව්‍යුහය බිඳවැට්ටුවේ කවුද? සාමාන්‍ය ජනතාවද? මිලියන ගණන් බිලියන 53ක ණයක් නිර්මාණය කරලා ඒක ඇතුලේ වංචා දූෂණ නිර්මාණය කළා මේ සමස්ත සමාජයේ තියෙන සැකැස්ම ව්‍යුහය විනාශ කරේ රජය. ඒතර කවුද ත්‍රස්තවාදියා? ඊළඟට මෙහි සඳහන් කරනවා attack upon person's life which may cause death. ඉතාමත් සරලයි. එක්නැලි ගොඩව ඝාතනය කරේ කවුද? ලලිත් කුගන්ව ඝාතනය කරේ කවුද? 60,000ක් තරුණයන්ව ඝාතනය කරේ කවුද? ලසන්ත වික්‍රමතුංගව ඝාතනය කරේ කවුද? සම්පූර්ණයෙන්ම රාජ්‍ය අනුග්‍රහය. එතකොට මේ නිර්වචනය අනුව කවුද ත්‍රස්තවාදියා? රජය. ඊළඟට kidnapping or hostage taking. මට මගේ අත දික් කරාම මෙතන ඉනවා වසන්ත සහෝදරයා. මේ වසන්ත සහෝදරයාව පැහැරගෙන ගියේ නැද්ද? විනිශ්චයකාරතුමාගේ තීන්දුව අනුව සාක්කි ගොතලා බොරු සාක්කි දීලා ඔව්ව රඳවා තබා ගැනීම සඳහා වූම අරම ඇතිව බී වාර්තා අධිකරණයට ඉදිරිපත් කරාට පස්සේ ඒක ඔව්ව ප්‍රාණ අපේට තබන් ගිදීමක් නෙවෙයිද? ඒ අනුව මේ ජනතාව අරගල කරන ජනතාව පැහැරගන්නේ ප්‍රාණ අපේට තබන් ඉන්නේ මේ සියල්ල කළා තියෙන රජය. එතකොට මේ නිර්වචනයන් සියල්ල ගත්තට පස්සේ ඇත්තටම අපේ සමාජයේ ගත්තොත් ඇත්ත ත්‍රස්තවාදියා ඉන්නේ මේ රාජ්‍ය ආන්ත්‍රණය ඇතුලේ. රනිල් වික්‍රමසිංහලගේ මෙහෙවීම යටතේ දේශබන්දු තෙන්නකෝන්ලා වේවා, ටිරාන් නලස්ලා වේවා මේ අය තමයි ත්‍රස්තවාදියෝ. එතකොට මේ ත්‍රස්තවාදීන්ට එරෙහිව අරගලයක් මේ සමාජයට අවශ්‍යයි. මේ සමාජයට අවශ්‍යයි. දැන් මෙතනදී තවත් වැදගත්ම කාරණයක් තියෙනවා. දැන් රනිල් වික්‍රමසිංහ ප්‍රකාශ කරපු කාරණය තමයි ඉදිරියේදී රට අරාජික කරන කවුරු හරි ඉන්නවා නම් ඒ අරාජිකයන්ට විරුද්ධව ඔහු උපරිම ක්‍රියාමාර්ග ගන්නවා කියලා. එතකොට මාර්තු 9 වෙනිදා මැතිවරණයක් තියෙන නියමිතව තිබුණා. මැතිවරණයක් තියන්නේ මොකටද? ඔවුන්ගේ ක්‍රමය අනුව. ඔහු පෙනී සිටින ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදය අනුව මැතිවරණයක් තියන්නේ අනාකි නැත්තම් රටක අස්ථාවරභාවයේ අරාජිකත්වය නැති කරන්න. එතකොට ඒ මැතිවරණයේ කල් දාන්න කටයුතු කරන රනිල් වික්‍රමසිංහ කියනවා අරාජික රට අරාජික කරන ඕනම කෙනෙක්ට විරුද්ධව ඔහු පියවර ගන්නවා කියලා. එහෙනම් ඔහු පිළිගන්නවා නම් රට අරාජික කරන එක ත්‍රස්තවාදී ක්‍රියාවක් කියලා. මේ රටේ අංක 1 ත්‍රස්තවාදී රනිල් වික්‍රමසිංහ. එහෙමනම් අපි මං හිතන්නේ මේ මොහොතේ අපි ඔළුවට ගන්න ඕන කාර්යය තියෙනවා. ඒ තමයි මැතිවරණයක් පිළිබඳ කතිකාවතක් තියෙනවා. නැවත ඡන්දයක් අවශ්‍යයි කියලා අරගලයක් සමාජයේ හැදෙමින් තියෙනවා. ඔව් ඒවා අතිශය වැදගත්. මේ සියල්ල ඇතුලේ හැමදාම සාම්ප්‍රදායික වුණා වගේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත වේවා. එහෙමත් නැත්නම් විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම වේවා. මේ වගේ සටන් පාට හුදු මැතිවරණ සටන් පාට නොකර ඒ සමස්ත සටන් පාට ගොන්න එකට කරපු අරගලයක් මේ සමාජයට අවශ්‍ය වෙනවා. ඒ පිළිබඳව අපිට අත්දැකීමක් තියෙනවා. අපි ගෝල්ෆේස් අරගලේ හිටපු සහෝදර සහෝදරයෝ ගොඩක් මෙතන ඉන්නවා. ගෝල්ෆේස් අරගලේ ගත්තට පස්සේ සමස්ත සමාජයේ වෙලාගත්ත සියලුම සටන් පාටවලට ඉඩ හැදුණු අරගල භූමිය උනේ ඒක. එතකොට ඒ පාඩම අපි සතුව තියෙනවා. එහෙමනම් අපි ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත වගේ ඒ ක්‍රූර පනත් අහෝසි කරන්න යන අරගලය ප්‍රජාතන්ත්‍රවාදයේ දිනා ගැනීමේ වඩා උත්කෘෂ්ඨ ප්‍රජාතන්ත්‍රවාදයක් කරා මේ සමාජයේ ගෙන යෑමේ අරගලයක් බවට පත් කරන්න ඕනේ. ඒ අරගලයේ ඇතුලේ මැතිවරණ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම ඇතුළු
ප්‍රජාතන්ත්‍රවාදයට අදාළ සියලු සටන් පාඨ ගොනුණු අරගලයක් බවට ඒකපත් කරන්න ඕනේ. නැත්තම් නැවත වතාවක් ඡන්දයක් පමණක් ඉල්ලන අරගලයක් බවට මේකපත් කරොත් අපිට ඉතිහාසයේ වගේම අපි අසමත් බවට පත් වෙනවා. මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මා මුලින් කිව්වා වගේ ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජයක් දිනා ගැනීම සඳහා ඌ අරගලයක් අපිට අහිමි කරපු ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී සමාජය නිර්මාණය කර ගැනීමේ අරගලයක් බවට මේකපත් විය යුතු වෙනවා. නම් අවසාන වශයෙන් කියන්නම් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 4 ආවගන්තියේ තියෙනවා. රටේ ආරක්ෂාව ඇතුළු ජනතාවගේ විධායක බලය ජනතාව විසින් තෝරාපත් කරගනු ලබන ජනරජයේ ජනාධිපතිවරයා විසින් ක්‍රියාත්මක කළ යුත්තේය. ජනතාව විසින් තෝරාපත් කර නොගත් ජනාධිපතිවරයෙක් විධායක බලය ක්‍රියාත්මක කරමින් සිටියේදී අපිට කියන්න තියෙන කාරණය තමයි මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මුල් වගන්තියේ සිටම උල්ලංඝනය කරපු ත්‍රස්තවාදියා තමයි මේ රටේ ජනාධිපතිවරයෙක් විදියට ඉන්නේ. එහෙමනම් සමස්ත සමාජයට තමයි අරගලේ තියෙන්නේ. ඒ ත්‍රස්තවාදීන්ගෙන් සමාජය බේරා ගැනීම. ඒ ත්‍රස්තවාදීන්ගේ සමාජය බේරා ගැනීමේදී ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත කියන ඔවුන් විසින් නිර්වචනය කරන ඔවුන් විසින් නිර්මාණය කරපු ඒ ක්‍රූර පනත ඇතුළු සියලු ත්‍රස්තවාදයන් පරාජය කිරීම සඳහා අපි පෙළ ගැසෙන්න ඕනේ. ඒ සඳහා අපි එකතු වෙමු, සටන් කරමු කියන ඉල්ලීම කරමින් මම මගේ වචන ස්වල්පය අවසන් කරනවා. ඊළඟට අප විවෘත කරනවා අදහස් දැක්වීම සඳහා මෙතන ඉස්සරහ සකුණ සහෝදරයා සහ පිටිපස්සේ සුරේෂ් තුමින් සහෝදරයා ඉන්නවා මයික්‍රොෆෝන් නැතිව. මා ඒ අතරේ කවුරු හරි අදහස් ඉදිරිපත් කිරීම නැගිටින අතරේ මා සිහිපත් කරනවා රනිල් වික්‍රමසිංහ වසන්තව ජාත්‍යන්තර සමාජය වගේම ලංකාවේ සමාජයේ වසන්තව මානව හිමිකම් ආරක්ෂකයෙක් ලෙස හැඳින්වුණු වෙලාවේ රනිල්ට කේන්ති ගියා. රනිල් ඇහුවා මේ ඩිෆෙන්ඩර් මොන ඩිෆෙන්ඩර්ද කියලා, ලෑන්ඩ් රෝවර් ඩිෆෙන්ඩර්ද කියලා. මොකද ඔහු කිව්වේ මානව හිමිකම් ආරක්ෂකයෝ කියන්නේ මගේ ළඟ ඉන්න සෙට් එක මේ ඕගොල්ලෝ කොහොමද මානව හිමිකම් ආරක්ෂක වෙන්නේ කියලා. මා යෝජනා කර සිටින්නේ රනිල් ඒ වගේම ගිය සතිය කිව්වා ලංකාවේ මානව හිමිකම් ඔහු මූලික වශයෙන් කිව්වේ ප්‍රජාතන්ත්‍රවාදය ඇති වෙන්න නම් නීතියක් එන්න ඕනි, ආර්ථික සංවර්ධනයක් එන්න ඕනි. යා පළවෙනිය දෙවෙනිය තුන්වෙනිය ආර්ථිකය තමයි කරන්න කියලා. ඒ වගේම ඔහුගේ රාජසාසන කතාව පැහැදිලිවම මම තමයි සියල්ල කරන්නේ, මගේ මාවත තමයි එකම මාවත, වෙන විකල්ප මාවත් නැහැ, මගේ මාවතේ පමණයි යා හැක්කේ. එයට එරෙහි වෙන අය අරාජිකවාදීන් නැත්නම් කඩාකප්පල්කාරීන් ඒ අයව මර්ධනය කරන්න පසුබට වෙන්නේ නැහැ කියන එක වෙන විවිධ වචන වලින් කිව්වා. ඔහු පැහැදිලි ෆැසිස්ට් වාදී ගමනක යනවා. මේ ෆැසිස්ට් වාදය රනිල්ගේ ඩිෆෙන්ඩර්ස්ලා සෙට් එක ෂේප් එකේ ආරක්ෂා කරමින් ඉන්න බව තමයි අපි දකින්නේ. ඉතින් ඒට එරෙහි සටන මේ ඩිෆෙන්ඩර්ස්ලා අප වෘත්තීය සමිති, සිවිල් සමාජ, බහුජන සංවිධාන සහ ශිෂ්‍ය ව්‍යාපාරය සරල බසින් කිව්වොත් ලංකාවේ වම මේ රටේ මානව හිමිකම් ආරක්ෂකයන් විය යුතුයි. රනිල් කියනවා ආර්ථික සංවර්ධනයෙන් පස්සේ මානව හිමිකම් දෙන්නම් කියලා. ඒක නෙවෙයි ඇත්තම කතාව. ලංකාවේ මානව හිමිකමුයි ආර්ථිකයයි ඔක්කොම එකට ගැට ගැහිලා තියෙන්නේ. ඒ සියල්ල රැකගැනීමේ වගකීම අප සතුව තියෙනවා. ඒ නිසා මා ඉල්ලනවා අදහස් දක්වන්න, කෙටි අදහස් සහ මොනවද ගත හැකි ක්‍රියාමාර්ග වැඩපිළිවෙල ගැන යෝජනා ඉදිරිපත් කරන්න කියලා ඉල්ලනවා. මයික්‍රොෆෝන් තියෙනවා, කවුරු හරි නැගිට්ටොත් එහෙම අපිට පුළුවන්. ඔන් කරන්න. දුමින් සහෝදරයා පිටිපස්සේ තියෙන මයික් එක චෙක් කරනවද? වැඩ කරනවද? ඒ මයික් එක ගමු. ඊටාම කෙටියෙන් අදහස් දක්වන්න කියලා මතක් කරනවා. මම බාධා කරන්නම් ටිකක් වෙලා ගියා. මට ප්‍රශ්න අහනවට වඩා පොඩි මතක් කිරීමක් කරන්න උවමනා වෙලා තියෙන්නේ. මගේ කියවීම අනුව රාජ්‍යයන්ෙම කුමන්ත්‍රණයක් වූ කල එහි අධ්‍යාපනයේද රාජ්‍ය කුමන්ත්‍රණයේ කොටසක් හැටියට දකිනවම මේ අපි හැමෝම මේ තර්ක කරන්නේ, වාද කරන්නේ ඒ අධ්‍යාපනය තුළ ඉඳගෙන කියන එක තමයි මට පේන දේ. එකෙන් ඔබට ගියා නම් මීට වඩා ප්‍රශ්න වලට උත්තර හම්බ වෙන බවයි මගේ හැඟීම.
දැන් අපිට සිද්ධ වෙලා තියෙන්නේ අපි මේ ඔක්කොම තර්ක ටික කරනවා විතර්ක ටික කරනවා මේ නීතියට ගරු කරමින්. මේ නීතියට ගරු කිරීම තමයි අපේ ප්‍රශ්න ටික ඔක්කොම තියෙන්නේ. ඒක රාජ්‍ය විසින් නිර්මාණය කරපු දෙයක්. එහෙනම් අපි නීතියට ගරු කර කර මොකද්ද මේ කරන්න හදන දේ කියන එක මට තාම තේරෙන්නේ නැහැ. ඒක තමයි මගේ ප්‍රශ්නේ. ප්‍රශ්නය බෝබේ සහෝදරයා මොන හරි ප්‍රතිචාරයක් දක්වන්නද නැත්නම් අපි ඊළඟ අදහස් දැක්වීමට යමුද? ඔව් අපි අදහස් දැක්වීම වලින් පස්සේ මම හිතන්නේ ඔපීනියන් එක්කම යම්කිසි යෝජනා තියෙනවා නම් ඒවත් ගමු. සහෝදර. My name is G.V.J. Manavatan at Law, and I am very happy with the very valuable insights by our the lawyers, the colleagues, and with the historical background by Nuan and other two colleagues sharing the legal analysis. And also Vasanta's very timely and inputs, insights with the own experience of the consequence of the abusing of the PTA. Unfortunately, now we have a dialogue today. We have started of repealing PTA, but unfortunately, when this PTA was brought in as a temporary act in 1979 and was abused against the Tamils, and when it was abused against the Muslims, unfortunately, there was not much of a cry or agitation against this very inhuman act. Whatever it is now, as Vasant very, very correctly pointed out, now this message is going to the north, not only here, and now we all are of the view that this to be repealed. There is no question about it. My question is, when we are repealing this PTA, and there is another opinion that there should be a counter-terrorism legislature in place of PTA, where one could argue that the prevailing law, the ordinary criminal law, the provisions in the penal code, and the public security ordinance is sufficient to counter terrorism. And one may say that there should be amendments to be brought in. And with our experience with the other countries, like UK, there is judicial review over the operation of Counterterrorism Act, where we don't have such, or even with the amendment brought in, the magistrate even having discretion to order a particular suspect to be produced before a medical officer. Practically, it's not mandatory, it's not happening. So my question is from the lawyers here, Nuan, Misa, and I'm sorry, forgive me for forgetting your good name. So I'm asking whether, do you think that the prevailing law, provisions from the penal code, and also the public security ordinance is sufficient? Or in case a counterterrorism act is brought in, whether how it should happen or what should be the form of it? මම ගෞරවනීය අපේ නීතිඥ වරියන් දෙදෙනායි මහත්මිය දෙදෙනාගෙන් මහතාගෙනුත් මම අහන්න කැමතියි දැනට තියෙන ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත අවලංගු කර වෙනත් ත්‍රස්ත විරෝධී පනතක් ගෙනීමට අවශ්‍ය සම්පූර්ණයෙන්ම අවශ්‍ය නැද්ද? ගේනවා නම් වෙනත් රටවල් වල තියෙන පාඩම් අපි අරගෙන දියුණු රටවල් වල කොහොමද ගේන්න ඕනේ? එම අවශ්‍යද? ගේනවා නම් ඒ කෙසේ විය යුතුද? බොහොම ස්තුතියි. ලක්ෂ්මන් සහෝදරයා. මට ඇත්තට මේ කෙටි මතයක් තියෙන්නේ මේ ඉදිරිපත් කරන්න. මේ සහෝදරයාගේ මතු කරපු ප්‍රශ්නේ ඉඳලා මතු වෙන්නේ මට මේ අපි දැන් මෙතන ත්‍රස්තවාදී කියලා කිසි දෙයක් ගැන කතා කරනවා. මම අභියෝග කරනවා මේ කාට හරි නිශ්චිතව මේ ත්‍රස්තවාදී කියන්නේ මොකක්ද කියලා හඳුන්වලා දෙන්න. නිශ්චිතව.
මම නම් පුද්ගලික මම මාධ්‍යවේදියෙක් මම ලේඛකයෙක් මම කවදාකවත් මගේ අවුරුදු 40ක මේ ක්‍රියාවලියේදී මම ඒ වචනේ පාවිච්චි කරන්නේ නැහැ. කැරලිකරුවා නම් මම පාවිච්චි කරනවා. ත්‍රස්තවාදී කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ. මම කියන්නේ අපි ඒකට එහා යන්න ඕනේ. අපි ඒක ප්‍රතික්ෂේප කරන්න ඕනේ. ස්තුතියි. ලැසිල් ඇත්තටම අපි ස්තුතිවන්ත වෙන්න ඕන. ඊ타ත්ම සාර්ථක සම්මන්ත්‍රණයක් විශාල වශයෙන්ම නොදුටු පැති කිහිපයක් අපි ඇහුම්කන් දුන්නා. අපි නීතිඥ මහතුරුන්ට වගේම වසන්ත සහෝදරටත් ස්තුතිවන්ත වෙන්න ඕන. හැබැයි මෙතන තියෙන තත්වය තමයි දැන් මේ නීතියක් හැටියට తాවකාලික සම්මත කරගෙන අධිකරණයේ පවා විවේචනයට ලක්වෙච්ච පනතක් අද වළංගු භාවයේ තාමත් තියාගෙන ඉන්නවා. මේගොල්ලෝ ලෑස්තිත් නෑ මේක වළංගු කරන්න. එතකොට ඒ නීතිය අබලිෂ් කරන්න ආස නැත්තම් මේගොල්ලෝ නැවත නීතියක් සම්පාදනය කරන්න බලනවා. එදා රනිල්ලගේ කාලෙදිත් මොකද මම පාර්ලිමේන්තුවේ අවුරුදු 37ක් සේවය කරා. මම දකිනවා මේ නීති සම්පාදනයේ තියෙන අඩුපාඩු. ඇත්තට මේක හොර ගුහාවක්. ඒගොල්ලෝ නීති සම්පාදනය කරන ඒගොල්ලෝගේ අවශ්‍යතාවයන් මිස වෙන මොකටද නෙවෙයි. මම දකිනවා පාර්ලිමේන්තුවේ විශේෂයෙන්ම 1940 දශකයේ ඉඳලා තියෙන doctrine of colorable legislation කියලා. ඒ කියන්නේ what you can't do directly can't be done even indirectly. කෙලින් කරන්න බැරි දේ රහසිගතව එහෙම නැත්නම් වෙනත් මාර්ගයකින් කියන්නේ වංචනිකව කරන්නත් බෑ. ඒව කරලා තියෙනවා මේ ත්‍රස්ත පනතේ වගේ දෙයක්. ඒ නිසා මම කියනවා කාරුණිකව ඊ타ත්ම ආදරෙන් මොකද හේතුව මම හිතන්නේ මේ අතරේ ඉන්න වැඩිහිටියෙක් මම මට ඒක කියන්න පුළුවන් ආදරෙන් හැමෝටම මේ ත්‍රස්තවාදය අපේ රටේ අපේ බෝපගේ සහෝදරයා කිව්වා වගේ රජය. ඒ මොකද හේතුව ජනතාව මේ තත්ත්වයට ඇදලා දැමීම corruption power actually it's terrorism. එහෙම තත්ත්වයක් යටතේ මේගොල්ලෝ අලුතෙන් පනතක් ගේනව නම් අර colorable doctrine of colorable legislation කියන සිද්ධාන්තය කරුණාකර මතක තියාගන්න. අපි ඒක වටා ඒක රාශි වෙන්න ඕන. මුන්ට අවශ්‍ය නීති සම්පාදනය කරන්න නෙවෙයි පාර්ලිමේන්තුව තියෙන්නේ. මේ පාර්ලිමේන්තුව පිළිබඳව කියනවා නම් කියනවා ඒකේ ears eyes and the voice of the people. එහෙම වෙනවද කියලා ප්‍රශ්න යොමු කරමින් මගේ කතාව නවත්තන්න බොහොම ස්තුතියි. අද සවකතයි. Thank you very much. I just want to make a comment. Firstly, now we are talking about repeal of PTA. I think we should sidestep this and take another view. That is to make to depoliticize our security services, right? Because terrorism has always been a label that has been used for political purposes. So if you depoliticize and have a professional security body, you know, police or intelligence services or the military who are professional and who know how to analyze a security threat that is coming, a security threat that is coming to the country, then I think, you know, we would have we could actually nip things at the bud, right? That is not happening. For example, if you take the US, you have what is known as the Office of the Inspector General of Intelligence. And these are oversight committees that are there to govern and have a professional security intelligence community. So I think we should also work on that. I think, and this is something that, you know, even the professional military and the police cannot oppose us because we are trying to professionalize their profession as well, right? So let's look at it from that point as well. Thank you. මම පොඩි ඉල්ලීමක් කරනවා මේ පිළිබඳ මතවාද වගේම යම්කිසි ගත හැකි ක්‍රියාමාර්ග ගැන යෝජනා විශේෂයෙන්ම මේක පරාජය කරන්න අදහස් තියෙනවා නම් ඒවත් ඉදිරිපත් කරන්න කියලා. අත වශයෙන් මෙතුමාගේ යෝජනාවට සම්බන්ධයෙන් පොලිටිසයිස් වෙලා තියෙන්නේ පොලිසිය විතරක් නෙවෙයි සමස්ත රාජ්‍ය යාන්ත්‍රම. මම කියන එක ස්ටේට් කැප්චර්. මේගොල්ලෝ සමස්ත යාන්ත්‍රම මේගොල්ලෝගේ ග්‍රහණයට අරන් තියෙන්නේ. එතකොට එන්නේ ඒ පැත්තත් යම්කිසි විදිහකට අවධානයකට යොමු කරනවා නම් අපි කියන්න පුළුවන් සාමාන්‍ය ක්‍රමයකට ගේන්න 1947 ඔය සෝල්බරි කන්ස්ටිටියුෂන් එක වගේ ඒ වගේ වැඩපිළිවෙලක් සඳහා යම්කිසි විදිහකට විමර්ශනාත්මකව බලන්න ඕනේ. පොලිසිය විතරක් කවදාකවත් ඩිපොලිටයිස් කරන්න හම්බෙන්නේ නැහැ. සමස්ත රාජ්‍ය යාන්ත්‍රම ඩිපොලිටයිස් වෙන්න ඕන. බොහොම ස්තුතියි. පිටිපස්සෙන් සහෝදරේ. මයික් එක උඩ ලං කරගත්තොත් ප්‍රධාන කොට අවධාරණය කරන්නේ මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත මේ තියෙන මේකේ තියෙන මේ
විෂමාචාර සිදුවීම. නමුත් මේකට ප්‍රවේශයක් වෙන්නේ ඇත්තටම අපි බලන්න ඕන මේ සියලු දේකම සම්බන්ධ වෙන්නේ 1978 ජේ.ආර්. ජයවර්ධන ඉදිරිපත් කරපු මේ විධායක තමුන්ගේ අත්නෝමික තමුන්ගේ පුද්ගලික අභිමතාර්ථයන් සාක්ෂාත් කරගන්න හදපු මේ ව්‍යවස්ථාව අපිට තවදුරටත් මේක පවත්වාගෙන යන්න පුළුවන්ද? මෙයා මේක ගේන්නේ 1977 මැතිවරණයට ඉදිරිපත් වෙනකොට මේකේ ඩ්‍රාෆ්ට් එක කෙටුම්පත හදලා ඉවරයි. මේක හැදුවේ මහාචාර්ය ඒ.ජේ. විල්සන් මහාචාර්ය ඔය තවත් මේ දෙදෙනෙක් ප්‍රමුඛ කොටගෙන තමුන්ගේ පුද්ගලික අභිමතාර්ථයන් ඇත්තරම 1978 මෙයා පාර්ලිමේන්තුවේ කෙටුම්පත විවාදයකටත් ගන්න නැතුවයි මේක සම්මත කරේ. ඇත්තටම මේ වගේ වෙලාවක අඩු ගානේ අතුලත් මුදිල්ල වගේ දක්ෂ නීති මේ විශාරදු විදිහට කිසිම මිනිස්සෙගේ මේ අදහසක්වත් යෝජනාවක්වත් භාජනයකට නොකොට මේක සම්මත කරේ තමන්ගේ හිතුවක්කාරී විදිහට. ඒක තමයි ජේ.ආර්. මට මේකෙන් කරන්න බැරි ගෑණියෙක් මිනිහෙක් කරන්නත් මිනිහෙ. ඒ තරම් අදි උද්දච්ච ස්වභාවකේ මේ මිනිස්සයා මේකේ හිටියේ. මේකේ තිබුණ බරපතලම තීරණේ තමයි කලගෙඩි ලාම්පු සෙල්ලම. එදා ඒ දේ නූඩන අපි දන්නවා ඊළඟ මැතිවරණයේ සමානුපාතික ඡන්දක්‍රමයේ. ඒතකොට විජේවීර සහෝදරයා 5% අරගෙන තිබ්බේ. උපතිස්ස ගමනායක ලෝකෙන් 4-5 දිනක් එනවා. ප්ලොට් සංවිධානයේ උමා මහේශ්වරන් සහෝදරයා එනවා. එතකොට අපි දන්න විජේ කුමාරතුංග එනවා. නමුත් ජේ.ආර්. දැනගත්ත මේ සංයුතිය આવොත් තමුන්ට ඒක අභියෝගයක් වෙන විත්තිය. ඇත්තටම මේකෙද අපි ප්‍රධාන කොට ගන්න ඕනේ මේ මිනිස්සයා මේ හදපු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. අපි මේකෙන් මොකද මේක අපි දන්න දැන් අපි දන්න ගෝල්ෆේස් අරගලේ එක ප්‍රධාන කතිකාවක් තමයි මහජන බලය දියවන්නාවෙන් ඔබට ගිහිල්ලා මේක අභ්‍යාස අපි යතින් වසන්ත සහෝදරයලාට අපි හිසනම ආචාර කරන්න ඕන. මොකද වර්තමානයේදී රනිල් වික්‍රමසිංහ ප්‍රධාන වශයෙන් දෙන්නෙකුට අභියෝග කරන්නේ. එයා කියනවා මේක පිටිපස්සේ හිටියේ වසන්ත මුදලිගේ කුමාර් ගුණරත්නම් සහෝදරයයි කියලා බුද්ධ්‍යංශ වාර්තා කරන්නේ. එයා දන්නවා ඇත්තටම මේකේ මේකේ මහජන බලය කියන දේ දියවන්නායෙන් ඔයට ගෙනියන්න පුළුවන් දෙයක් මේකෙන් මතුවෙන විත් එයාට මතුවෙලා තියෙනවා ඇවිල්ලා. මොකද ඇත්තටම අපි දන්නේ ත්‍රස්තවාදී පනත අපි අහෝසි කරත් මේ තියෙන 78 විවස්ථාව යටතේ තව මොන වගේ දේවල් මේගොල්ලන්ට කරන්න පුළුවන්ද? මොකද ආචාර්ය ඇන්ඩම් පෙරේරා 1979 දී ලිව්වා මේකෙන් මොකද ඒක මේ පවුන් 30000කට ගත්ත ලන්ඩන් යුනිවර්සිටි කොලෙජ් එක ඇත්තටම මේ නිබන්ධයේ තියෙනවා බොරැල්ල ඇන්ඩම් පෙරේරා මාවතේ deep analysis of the current 1978 constitution කියලා. ඒකෙදි කියනවා මෙන්න මේ වගේ මිනිස්සු කල්තිය දැක්ක මේවා තියෙන ආදීනව ඇවිල්ලා. ඇත්තටම ඉතින් අපි මේක සම්පූර්ණ මේ 78 තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අපි මේක වෙනුවට පුළුල් මහජන නියෝජිතය. ඒ කියන්නේ අපි දන්නවා ප්‍රංශ විප්ලවයේදී ඇති වුණ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කොච්චර බලපෑවද මේ මිනිස්සුන්ගේ සංයුතියට. ඉන්දියාවේ නිදහස් සටනේදී අපේ මොකක්ද එහෙම දෙයක් වුණා. අඩු ගන්න 1972 කොල්ලින්නාර්ද සිල්ලා ගෙනාපු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ යම් සාධනීය පියවරල් තිබ්බා. ඒක පොඩි සංශෝධනයකට අවුරුදු 5ක්වත් තියෙන්න දෙන්න නැති හිතුවක්කාරී මේ මිනිස්සයා කරපු දේවල් වලින් අද අපි මේ හැම දෙයක්ම අත්විඳින්නේ ඇවිල්ලා. අපි මේක ප්‍රධාන වශයෙන් අපි මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳ නව පුළුල් මහජන නියෝජනයකට අපි වසන්ත සහෝදරයන් නිතරම අවධාරණය කරනවා වගේ හතරවෙනි බල කුරුණ විදිහට ව්‍යවස්ථාදායක විධායකයේ අපි ඒ කියන්නේ මහජන මතයත් අපි ඇතුල් වෙන විදිහට අපිට ක්‍රමයක් තියෙන්න ඕන. ඒකට තියෙන්න ඕන හොඳ විගණන පනතක්. ඒක ප්‍රසම්පාදන කොමිෂන් සහෝදරයා මම බාධා කරනවා විනාඩි 4ක් විතර ගත්තා මම. ස්තුතියි. සම වෙන්න. අප මම හිතන්නේ මෙතන ප්‍රශ්න දෙකක් අහපු නිසා පොඩ්ඩක් ඒකට ප්‍රතිචාරයකුත් ගන්න වේවි. ඔව් මේ අදහස් දැක්වීම පස්සේ ශාන්ත සහෝදරයා මේ මගේ ප්‍රශ්නේ මේක දැන් මට මතකයි 1989 ඔය පනත යටතේම මමත් අත්අඩංගුවට පත් වෙලා හිටියා. එතකොට මට අවුරුදු 19යි. එතකොට දැන් අද ඇත්තට වසන්තට ලොකු දැවන්ත ව්‍යාපාරයක් එළියේ තිබුණා. අපි හිටපු ව්‍යාපාර සම්පූර්ණ කොඩිපට්ටම් කළා යට කරලා අපිව සම්පූර්ණ අඳුර වලට යොමු කරලා වෙලා තියෙන වෙලාව මොහොතක තමයි මම හිටියේ. එතන මට මතකයි මාව පෙන්වන්නේ අවුරුද්දකට පස්සේ අම්මට ඒත් අහම්බෙන්. එතකොට මම කියන්නේ දැන් මේ පනත ගැන එදත් අපි කතා කළා ඒකෙන් බැට කාපු අපි දකුණේ සමාජය පෞගේ කාලේ උතුරේ තරුණයන්ව අත්අඩංගුවට ගන්නකොට පැහැරගෙන යනකොට මම කියන්නේ දකුණේ සමාජය නිහඬ හිටියා. ඒ විතරක් නෙමෙයි ඔය ජනතා විමුක්ති කොළඹ හිටපු ගම්පා හිටපු සමහරක් දෙමළ සහෝදරයෝ අල්ල දුන්නා. මම කියන්නේ එහෙම තමයි හැසුරුනේ. එතකොට දැන් ඇත්තටම තියෙන්නේ මේ සියලු පනත් දැන් අපි කොහොමද දැන් අස්තවාදයේ වැලැක්වීම පැනද පුනරුත්ථාපන පන
දැන් අර බෝපගේ සහෝදරයා කිව්වා ඉතිහාසයේ ඉඳන් වැඩවසම් යුගයේ ඉඳන් පාලක පන්තිය තමන්ට විරුද්ධව තමන්ගේ දේපල තා සමග ක්‍රමයේ ආරක්ෂා ගැනීම සඳහා ඒ ක්‍රමයට අභියෝග කරන හැම කෙනෙකුම සස්තවාදී විදියට තමයි සැලකුවේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මේ පනත් එනවා. මේ පනත් මේ සරබාල අඩු කරන එකවත් එහෙම නැත්නම් මේවා වෙන විදියට පනත් කියන එකවත් නෙමෙයි. ඇත්තටම දේශපාලන යෝජනාව මොකද්ද? මේ අර බෝපගේ සහෝදරයා පැහැදිලිව කිව්වා රනිල් කියන්නේ සස්තවාදී. ඒ කියන්නේ UN එකේ මේ සස්තවාදියා කියන නිර්වචනය කරලා. ඉතින් හැබැයි ඒ UN එකත් ඇෆ්ගනිස්තානට බෝම්බ දානකොට, ඉරාකට බෝම්බ දානකොට, සිරියාට බෝම්බ දානකොට ඒවට උදව් කරනවා. හැබැයි නිර්වචන තියෙනවා. දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි අපි මේකෙන් ගැලවෙන්නේ කොහොමද කියන එක. එතකොට මේ මං කියන්නේ මේක මේ ඒගොල්ලන්ගේ උවමනාවට අපි ගත්තොත් අපි පැහැදිලිව ගත්තොත් අපි හිරගෙවල් පොලිසිය දැන් මේවා අපි දැක්ක පෞගේ කාලේ මුදලිගේට යම් chance එකක් හම්බුණා. මං කියන්නේ මේ වගේ සිද්ධීන් ගණනාවකදී එහෙම උසාවිය කටයුතු කළාද කියලා. මට මතකයි අර සිංහල කොටි සහෝදරු ගත්ත වෙලාවේ ප්‍රධාන මහේස්ත්‍රාත්වරු කොළඹ මහේස්ත්‍රාත්වරය කියනවා මම මහේස්ත්‍රාත්වරයෙක් නැත්තම් උඹලටත් ගහනවා කියලා. හැබැයි ඒක එදා එළියට ආවෙත් නැහැ. ඒ සහෝදරු එළියට කිව්වෙත් නැහැ. මම කියන්නේ මෙහෙම තමයි උසාවි පොලිසිය මේ හැම එකම ඇසිරෙන්නේ. ඒතර මේක නීතිය විතර ප්‍රශ්නයක් නෙමෙයි. එතකොට අපිට මේවා ප්‍රතිසංස්කරලා කරලා මේවට මේ නීතිය වල සරබාල අඩු කරලා මේවා හදන්න පුළුවන් කමක් නැහැ. අපි දේශපාලනික තීන්දුවක් ගන්න ඕනේ. මොකද්ද මේක අපි කරන්නේ කියන එක සම්බන්ධයෙන්. ඒකයි අපි ඉස්සරහදී අපි අභිමුඛව තියෙන ප්‍රශ්නේ. දැන් මේක අපි හැමදාම කතා කරනවා. අද අපි වසන්ත ගත්ත නිසා මේක අපි ලයිලයිය කතා කරනවා. දැන් වේගයෙන් කතා කරගන්න. ඊට පස්සේ උතුරේ ආවම අපි ඒකෙන් කතා කරනවා. ප්‍රශ්නේ තියෙන්නේ එතන නෙමෙයි. මේ නීති තව දැන් පුනරුත්ථාපන මන්ත්‍රී විතරයි. මේ නීති එනවා ඉස්සරහට. ඉතින් අපි මේකට අභියෝග කරන්නේ කොහොමද? මොකක්ද ඒක දේශපාලන ක්‍රියාමාර්ගය කියන එකයි මම අහන්නේ. ඔව්. මම පොඩ්ඩක් ලංකා සහෝදරයා කතා කරනවා. මේ සමයේ අන්තට එකතු කිරීම. දැන් අපි දන්නවා එක්සත් ජාතීන්ගේ සංවිධානය ඒ වගේම ලංකාවේ කවුද ජනාධිපති සිරිසේන මට නම් මතක් වෙන්නේ නැහැ. ඒ වගේම රනිල් වික්‍රමසිංහ ඒ වගේම මහින්ද පක්ෂ යෝජනා කළා නෙවෙයි පොරොන්දු දුන්නා ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අහෝසි කරනවා. ඒගොල්ලෝ ප්‍රතිඥා දුන්නා. අපි වෙනස් වෙන්නේ කොතනින්ද? අපිත් යෝජනා කරනවා ත්‍රස්තවාදයේ පනත අහෝසි කරන්නට. එදා සිරිසේන ජනාධිපතිවරයා ඒ වගේම මහින්ද රාජපක්ෂ ඒ වගේම රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතීන්ග සංවිධානයට වුණු පොරොන්දුව ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත අහෝසි කිරීම සහ අපි වෙනස් කරන්නට යෝජනා කරන නැත්නම් අපි අහෝසි කරන්නට යෝජනා කරන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අතර වෙනස මේ යෝජනා දෙකේ මේ ප්‍රතිඥාව සහ අපේ යෝජනාව අතරේ වෙනස පැහැදිලි කරන්නට පුළුවන් නම් වටිනාකමක් තියෙනවා. මම හිතන්නේ අපි තව අදහස් දෙකකින් දෙකක් විතර අවසන් කරමු. ඔව් සහෝදර. ඔව් සහෝදර දෙනා. මම අම්පාරෙන් තමයි මේ ආවේ මෙරසරාට මේ කෙටියෙන් මට මේ කකුල අමාරුත් නිසා මම නැගිටින්නේ නැහැ. මේ ප්‍රශ්නේ තියෙන්නේ මේ රිපීල් PTA හරහා ඔය අපි LTT එකේ දැනට සිරගතව ඉන්න කට්ටියව නිදහස් වුණොත් නැවත බෙදුම්වාදයේ සම්බන්ධ අදහස් ඒ කියන්නේ මතවාදී තලයෙන් ඒ නිදහස් වෙච්ච තරුණයෝ අපේ නැගෙනහිර පළාත කියන්නේ අපි අම්පාර ප්‍රදේශයේ ප්‍රචාරය කරයිද? ඔච්චර තමයි මගේ කෙටිම ප්‍රශ්නේ සරලවම. ඒ බය නිසා තමයි අපි හොරෙක්ට උනත් ඡන්දේ දෙන්නේ අපේ ඉඩම් අයිතිය ආරක්ෂා කරගන්න. ඉඩම් අයිතිය කියලා කියන්නේ ඔය 48න් පස්සේ මුඩුබිම් පනතෙන් ඉඩම් අහිමි වෙච්ච සිංහල ජනතාවට නැගෙනහිර පළාතේ ඉඩම් ලබා දුන්නා. ඒ පරම්පරාවේ තුන්වෙනි පරම්පරාවේ කෙනෙක් තමයි මම. ඒ දුන්නේ තනිකරම අවුරුදු 500ක් විතර තිස්සේ සිංහල ජනතාව නොහිටි ප්‍රදේශයකින් ඊළඟ පළාත. ඒ අවුරුදු 48 වෙනකන් අවුරුදු 500 කලින් සිංහල ජනතාව ඉඳලා තියෙනවා නැගෙනහිර පළාතේ. හැබැයි එතකන් දෙමළ ජනතාව තමයි එහි පදිංචි වෙලා තියලා තියෙන්නේ.
ගොඩක් සිංහල ජනතාව මේ දකුණට සහ බස්නාහිර පළාත්වල සංක්‍රමණ වෙලා තිබ්බා. ඔය හිතන 48 වෙනකොට. නැගිටින සිංහල ජනතාව ඉච්චර හිටියේ නෑ. ඔය මුඩුබි පනතෙන් ඉඩම් අහිමි වෙච්ච සිංහල ජනතාවට ඔය නැගෙනහිර පළාතේ ඩීඑස්.එන මහත්තයාගේ සංවර්ධන ව්‍යාපෘතිය හරහා ඉඩම් ලබා දීම නිසා තමයි දෙමළ ජනතාවට වෙනම රටක් නැත්නම් මේ යාලට මේ ඉඩම් බලතල ලබා ගැනීමේ අවශ්‍යතාවයක් ඇති වෙන්නේ. සහ ඒ ගම්වල හිටපු අපට පහර දෙන්නේ. දැන් මගේ කකුල් දෙක තාම ආබායිතයි කොටි පහර තියලා. ඒ කියන්නේ මට ලොකු වුණාට පස්සේ තේරෙනවා එයාලටගේ ඉඩම් අයිති කරගන්න තියෙන වුමනාවන් සතන අපට පහර දීලා තියෙනවා. එතකොට ඒකට වග කියන්නත් ඕනේ මේ අපිත් නෙමේ. ඒ මුඩුපින් පනතෙන් ඉඩම් අහිමි වෙච්ච අපට අර වගේ දෙමළ ජනතාව ජීවත් වෙච්ච ප්‍රදේශයකින් ඉඩම් ලබා දීපු ඒ දේශපාලන ප්‍රතිපත්තිය. ඒක දැනට තේරෙනවා. ඉතින් ඒකට විරුද්ධව දෙමළ ජනතාව ගත්ත උපාය තමයි ත්‍රස්තවාදය. ඒ කියන්නේ අපිව බය කරලා පළවා හරනවා ඒ ඉඩම් වලින්. ඒකනේ යාළගේ එකම ක්‍රමය උනේ නේද? දැන් රිපීල් PTA හරහා නැවත ඒ දෙමළ ජනතාවගේ ඒ ත්‍රස්තවාදය හරහා යාළගේ මුල් ඉඩම් වලින් සිංහල ජනතාව පළවා හැරීමේ කටයුත්ත මතවාදීව නැවත ශක්තිමත් වෙයිද කියන ගැටලුව තමයි මම අහන්නේ. අනෙක් අදහස් දැක්වීමෙන් පස්සේ අපි ප්‍රතිචාර වලට යමු. දෙකක් හරියට. අපේ කාලය කෙටි නිසා ඉක්මනට කෙටියෙන් ගමු. මම බලාත්කාරයෙන් වගේ මේ අවස්ථාව ඉල්ලගන්න මේක මේ නොකිය ගියොත් අඩුවක් සිද්ධ වෙන නිසා මොකද කියලා හඳුන්වපු 5 දෙනෙක්ව දෙකෙන් දාපු කෙනෙක් මම ඉන්නේ බට්ලන්ත පැත්තේ මම කියන්නේ ළමයිව මරන්න කියලා කිව්වේ කියලා මම දන්නේ නැහැ. නමුත් මම ඇස් දෙකෙන් දැක්කා 80 දශකයේ මේ වසන්ත වගේ තරුණ ළමයි එක දවසක් 3 දෙනෙක් ඊළඟ දවසේ දෙන්නෙක් අපේ ගේ ඉස්සලා ගෙනල්ලා පෙට්‍රල් දාලා පණ පිටින් පිච්චු. ඒ ළමයිව ඊතර ඒ ත්‍රස්තවාදී කියලා මොනේ උසාවියද තීරණය කළේ පුච්චලා මරන්න පෙට්‍රල් දාලා ටයර් දාලා. ඊතර ඒගොල්ලෝ මේ පිච්චුන්න ටික වෙලාවකින් ආපහු අමුදයන් ගිහලා බලනවා. ඊතර බල්ලා පිච්චිලා නැත්තම් ආපහු පෙට්‍රල් අපිට ගෙවල් වහගන්න කියලා මේවා කෙරුවේ. නමුත් අපි දොරවල් වල හිල්ලාස්සේ මේවා බලාගෙන හිටියා. ඊතර මම අහන්නේ දැන් වසන්ත වගේ රටක් අපේ විමුක්තිකාමීෙක් විදිහට දකපු ළමෙක්ව 134ක් වගේ ත්‍රස්තවාදියෙක් විදිහට දකින්නේ කියලා. එතකොට ප්‍රශ්න වගේ ගොඩක් තියෙනවා. ඒතර ඊළඟට මම ත්‍රස්තවාදියෙක් විදිහට මන්නේට ලක් වෙන්න හිටියා මේ සරත් පොන්සේකට මේ රැස්වීම පවත්වන්න ඉඩම දුන්නා කියලා. මොකද ඔයාලා දන්නවා ඉතින් අපි නිතරම වෙනසක් වෙනුවෙන් තමයි කැප වුණේ. මොකද අපිට දැන් අපි අපේ මුළු ජීවිත කාලෙම ගත වුණේ මේ ප්‍රශ්න එක කාලයක්. කොටි ප්‍රශ්න කියනවා එක කාලයක්. දකුණේ ප්‍රශ්න කියනවා. ඒවත් එක්ක අපේ වටන ජීවිත නිකන් ආයාලේ පරිලුණා. ඉතින් අපිට දැන් තාත්තලා විදියට අපිට ප්‍රශ්නයක් තියෙනවා අපේ ළමයිට මොනවා වගේ රටක ඉන්න සිද්ධ වෙයිද කියන ප්‍රශ්නේ. ඒක නිසා මමත් වසර 10ක් විතර පුරා මේ සමාජ මාධ්‍ය තුල අරගල කරමින් ඉන්න තාත්තා කෙනෙක්. ඒතර ඒක නිසා මට මතු කරන්න තියෙන්නේ අපේ බලය අරගෙන. එතකොට මේ යම් කිසි පිරිසක් ගිහිල්ලා මේ තමුන්ගේ රටේ තියෙන නීති අතර මේ විදිහ වැඩ කරනවා නම් අපි තවත් හොඳයි කියන කණ්ඩායමකට දීලා තවත් අවුරුදු 70කින් අපි මේකම කතා කරන්න දුනොත් අපි මැරලා ගියත් වැඩක් වෙන්නේ නැහැ. ඒක නිසා ඔබතුමා කිව්වා වගේ අපි කතා කරන්න ඕනේ මේ සිස්ටම් එක චේන්ජ් ගැන කතා කරන සිස්ටම් චේන්ජ් කියලා කියන්නේ තවත් 225ක් කියන එක මම කවදාකවත් විශ්වාස කරන්නේ නැහැ. ඒක නිසා ඒ වගේම බිදුම්කාරී දේශපාලනෙත් මම විශ්වාස කරන්නේ නැහැ. මගේ අත්දැකීම හැටියට. මොකද අපි අත්දැකීම් දැක්කනේ වසර පහෙන් පාරේ මේ දැකලා තියෙනවානේ. ඒක නිසා මේ අලුත් ළමයි එකතු වෙලා කතිකාවතක් ගොඩනගන්න ඕනේ. රටේම ජනවරමක් ඕගොල්ලෝ ඉල්ලන්න මේ සම්පූර්ණ මේ ක්‍රමය වෙනස් කරන්න. මේ බෙදුම්කාරී ක්‍රමයකින් රට ගෙනියන්න බෑ. කොච්චර හොඳ පිරිසක් ආවත් මේක ගෙනියන්න බෑ. ඒ නිසාම තවත් බොහෝ දේ ඇති කියන්න මම කතාව කෙටි කරනවා මෙතන. බොහොම ස්තුතියි. ශ්‍රීනාථ. මම පරණ සහ සක්‍රීය වාමාංශික දේශපාලන ක්‍රියාධාරියේ දැන් මේ අවස්ථාවේ දැන් මේ අපේ කතික සහෝදරවරු ඉදිරිපත් කළ අදහස් ඉතාම වැදගත්. එන් අපිට යම් දුන්න යම් දැක්මක් තියෙනවා. ඒ දැක්ම තමයි මම හිතන්නේ ඉතා වැදගත් කියලා. මොකද විශේෂයෙන් වසන්ත කිව්ව කාරණය මේ යම් මොකද ක්‍රියාකාරී වැඩපිළිවෙලක් ගැන ප්‍රශ්න මතුවුණානේ. එතකොට ඇත්තට අපි මේ සම්බන්ධයෙන් යම් ක්‍රියාකාරී වැඩපිළිවෙලක් කොහොමද ගොඩනගන්නේ කියන එක. ඉතින් ඊටාම් පැහැදිලි කාරණේ මේ අද දැන් වෙනකොට අපිට පෙන්눔 කරන්න පුළුවන්කම ලැබිලා තියෙනවා මේ PTA විරෝධය. ත්‍රස්තවාදී වන්ත වැළැක්වීම පරත අහෝසි කිරීම කියන කාරණය උතුර දකුණ නැගෙනහිර සේරම එකතු කරන්න පුළුවන් කාරණයක් බව. ඒ කියන්නේ දෙමළ සිංහල මුස්ලිම් ජනතාව එකතු කරන්න පුළුවන් කාරණයක් බව.
දැන් අපි 1979 දී මේ පනත ගේන අවස්ථාවේදී ඒ පනතට විරුද්ධව පාරට බහලා සටන් කරපු ඒ පරණ වාමාංශිකය කීප දෙනාගේ එක්කෙනෙක්. එතකොට අපි දකුණේ අපි ඉතා හුදකලාවේ හිටියේ. අර මෙහෙම මේ වගේ රැස්වීමක් තියෙන හිතන්නවත් බෑ අපේ කාලේ. මේ එතකොට ඒ නිසා එවන් තත්ත්වයක් තුල අද මේ පනතට විරුද්ධව මේ සිංහල දෙමළ මුස්ලිම් තුන් ජනතාවම එකතු කරන්න පුළුවන් වාතාවරණයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් වසන්ත සහෝදරයා කිව්වා මේ විශේෂම ශිෂ්‍යයෝ මම හිතන්නේ ශිෂ්‍ය මූලික කරන මොකද යාපන විශ්වවිද්‍යාලය ඉතා ක්‍රියාශීලී ශිෂ්‍ය සංවිධානයක් තියෙනවා. ඇත්තට නැගෙනහිර පළාතේ තියෙන වගේම ඉතින් අපිට පුළුවන් ද ශිෂ්‍ය මුල් කරලා මේ ශිෂ්‍ය ව්‍යාපාරය තුලින් මේකට විරුද්ධව ව්‍යාපාරයක් ගොඩනගන්න. ඒ අතර අපි උතුරු දකුණු සහෝදරත්වයේ කියලා ඉතා කුඩා කණ්ඩායමක් වශයෙන් මේ පල්ලෙහා මට්ටමින් ජනමතයක් ගොඩනගන්න උත්සාහ කරනවා මේට විරුද්ධව. මොකද මේක එක අතට ඉහළින් එන්න තෝරන දෙයක් සහ වගේම පහළින් හැකිතාක් දුරට ජනතාව ගොඩනැගීම වෙනුවෙන් ජනතාව සංවිධානය කිරීමට අපි උත්සාහ කරනවා උතුරු දකුණු සහෝදරත්වයේ හැටියට. ඒතකොට ඒ විදිහට අපිට පුළුවන් ද මේ අරගලයේ ඉන්න උතුරු ජනතාව විශාල වශයෙන් ඉන්න අරගලයක මේ දැන් දවස් 2000කට වැඩි පිරිසක් කාලයක් තිස්සේ මේ මව්වරු විශේෂයෙන්ම අතුරුදහන් වෙච්ච තමන්ගේ මේ දරුවන් වෙනුවෙන් අරගලයක් කරනවා. ඒ විදිහ දේශපාලන සිරකරන නිදහස් කිරීම වෙනුවෙන් අරගල තියෙනවා. ඒ අරගලවල ඉන්න ජනතාවන් ඒක විශේෂයෙන්ම දෙමළ ජනතාව පැත්තෙන් සහ මේ ත්‍රස්තවාද වැළකීම් පනතින් බැට කාලා තියෙන දකුණේ ජනතාව සහ වගේ මුස්ලිම් ජනතාවගේ සංවිධානය එකතු කරපුව අපිට පුළුවන් ද යම් ජාතික වැඩපිළිවෙලකට යන්න කියන කාරණේ ගැන අවධානය යොමු කරන්නයි කියලා මම ඉල්ලීමක් කරනවා. බොහොම ස්තුතියි. අවසාන අදහස් දැක්වීමකට මම ලාල් සහෝදර. දැන් වසන්ත මුදලිගේ දින 180ක් සිරගත නොවු නනං මේ සමාජයේ කතා කරයිද? මම අහන්නේ ඒකයි. අපිට ලැජ්ජයි නේ. සිංහලයට ලැජ්ජ හිතෙනවා. මෙතන ඉන්නේ ගොඩක් ජාතිවාදීන් නෙමෙයි. ඒගොල්ලන්ටත් අමතක වුණා උතුරේ මෙහෙම මිනිස්සු ඉන්නවයි කියන එක. අපි කතා කරනකොට බොරුවට කියනවා everybody belongs under the common caste, that is human caste, why don't you discriminate against caste and religions? ඒ වගේ දේවල් තමයි කතා කරන්නේ. දැන් අපිට ලැජ්ජයි මහත්තයෝ. වසන්ත හිරේ ගිය එක හොඳයි බලන් ගියාම. මේ සමා වෙන්න. මේ නැත්තම් මේක අවදි වෙන්නේ නැහැ. දැන් මේක තමයි ගේන්න ඕන දේ. ඇයි? ඒ වගේම මේ පනත නම් අහෝසි කරන්නේ නැහැ ජයා. මේ රනිල් අහෝසි කරන්නේ නැත්තේ මොකද? මැතිවරණයක් දෙන්නේ නැති එක පනතක් අහෝසි කරයිද? ඔය පනතක් අහෝසි කරා ඉස්සර ජේ.ආර්. ඒ අහෝසි කරාම තමයි විජේ වීරව නිදහස් කරන්න අහෝසි කරාම තමයි අර ඔලිව ගුණිතලේක නිදහස් වුනේ. මට මතක නැහැ පනත. මේ එහෙම අපි අහලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි කියනවා දැන් වසන්තව බොරු සාක්කි වලට ඒ කියන්නේ නොකරපු වරදවල් වලට දැම්මා. දාලා එක කිව්වනේ වසන්ත දැන් අපිව මේ දේ පිළිගන්න. එක ගිනි තියෙනව පෙන්වන්න එක්කන් ගියා. මල්වානේ ඒකට එක්කන් ගියා. එක තැන් වලට අරන් ගිහිල්ලා බය කරා. දැන් ඒ වගේම දේවල් කරන්නේ නැද්ද මේ දෙමළ සහෝදරුන්ට? ඒකට කියන්නේ තොගවසන් කිරීමේ සේල් කියලා. ඒ කියන්නේ උතුරේ තීච්ච අපරාධ වලට ඒ කියන්නේ ඒගොල්ලන්ට හොයාගන්න බෑ. මේ පොලිසියට හොයාගන්න බෑ. DIG ලට ASP ලට ඒවට උත්තර දෙන්න ඕන. සාමාන්‍ය බුද්ධ්‍යංශය කට්ටිය සාමාන්‍ය පොලිසිය ඒ නිසා ඒ වරද කළයි කියලා අනිත් මිනිස්සුන්ට පටවනවා. එවැනි පැටවීම් කරනවා. දැන් වසන්තටත් කියන මං කරේ නෑ. මෙහෙනම් බලාගෙන ඉන්න උසාවියේ කියලා ඒක තමයි මේ කරලා තියෙන්නේ. ඒකනේ නඩු එක එකෙන් තියෙනවා කිව්වේ. ඒ වගේ උතුරේ මිනිස්සුන්ටත් එහෙම කරලා තියෙනවා. ඇයි? දැන් කියන්නේ දැන් මේක හතර හොඳ ප්‍රවේශයක් මේක. මේ සියලු දෙනාටම වසන්තව එළියට ගන්න ඇෆිඩෙවිට් අස්සම් කරා. දැන් ඒගොල්ලන්ට සුවන්තිරෙන්ලට තියෙනවා ඒ වගේ වැඩපිළිවෙල. සුවන්තිරෙන්ල කරන්නේ නැද්ද මන් දන්නේ නැහැ. ඒක වෙනම දෙයක්. ඒ ඇෆිඩෙවිට් ඒගොල්ලන්ට කියන්නේ මේ වසන්ත වෙනුවෙන් පෞද්ගලිකවනේ ඒක කරේ මේ මිනිස්සු. ඒ වගේ දකුණු සමාජයේ එච්චර මේ වීරයා නිසා තමයි මේක කරේ. නැතු වෙන කෙනෙක් වුණා නම් මේක කරන්නේ නැහැ. ඒ නිසා මේක අපි සියලු දෙනාටම අපිට ලැජ්ජ හිතෙනවා. ඒ ලැජ්ජාව බේර ගන්න නම් මොකක්ද තියෙන්නේ? අපි වෙනී සිටින්න ඕන උතුරු සමාජය වෙනුවෙන්. ස්තුතියි. මූලික ප්‍රශ්න දෙකක් වගේ අහන්නේ එකක් මම හිතන්නේ නුවන් බෝපගේගෙන් මේ සහෝදරයාගෙන්. දැන් පළවෙනි කාරණය ලංකාවේ මානව හිමිකම් වෙනුවෙන් කතා කරමින් හිටපු කණ්ඩායම් ව්‍යාපාර ගොඩක් දැන් ඉන්න රනිල්ගේ ඔඩොක්කුවේ. රයිට් මම හිතනවා මේක අපි සලකුණු කරගන්න ඕනේ. හරි විශේෂම 2015 යහපාලනය එනකොට මානව අයිතීන් ගැන කතා කරන්න ගත්ත ඒ වෙනුවෙන් විශාල වශයෙන් අරමුදල් උපයපු. හරි මම මේ ඕන නම් කියන්නත් පුළුවන් මෙතනත් සමහර අය ඉන්නවා. හරි කණ්ඩායම් පුද්ගලයෝ ඔක්කොම ඒ කියන්නේ කතා කරන්නේ කට ඇරලා.
මම හිතන්නේ ඒක හේතුවක් තමයි ඒකට මේ ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත පිටිපස්සේ මේක හුදු ප්‍රජාතන්ත්‍රවාදී නැත්නම් මර්ධනීය කාරණයක් විතරක් නෙමෙයි. මේක නව ලිබරල් ආර්ථික ක්‍රමයේ බිහිවීමත් එක්ක ආපු එකක්. හරි විශේෂයෙන්ම 79 මේක 79 එනකොට 77 මුළු මේ සමස්ත මේ අපි කියන හොලිස්ටික් අප්‍රෝච් එකක් ඕනේ මේකට. ඒ කියන්නේ විධායක ජනාධිපති ක්‍රමය මේකට සම්බන්ධයි. එකම නව ලිබරල් ආර්ථික ක්‍රමය මේකට සම්බන්ධයි. එතකොට අපි මේක හුදකලාව ගන්න බෑ කියලා මට හිතෙන්නේ. රයිට් ඒ කියන්නේ රිපීල් PTA කියන එක. එතකොට මේ කාරණේ අපි වටහා ගන්නේ කොහොමද කියන එක තමයි මගේ මූලිකම අදහස. ඒ නිසා මේ මානව හිමිකම් යයි පෙනී හිටපු බොහෝ අයගේ මං කියන අමු නිර්වස්ත්‍රභාවය හෙලි කරලා තියෙනවා රනිල්ම. රයිට් ඒ කියන්නේ රනිල් එක්ක මේගොල්ලෝ දීගේ කන්නේ එකක් මේ ෆන්ඩ්ස් සහ අනිත් පැත්තෙන් ඒගොල්ලන්ගේ ආර්ථික දේශපාලන ප්‍රතිපත්තිය එක්ක. රයිට් එතකොට මේක මම හිතනවා අද දවසේ මේ වෘත්තීය සමිතිය සහ බහුජන සංවිධානය එකතුව මේකට ගන්න ප්‍රවේශයේ වැදගත්කම තියෙන්නේ මම හිතනවා මේක අර ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ඒ ප්‍රවණතාවය කොහොමද මානව අයිතිවාසිකම් සහ විශේෂම ත්‍රස්තවාදය වැළැක්වීමේ පනතේ මේ අසිපත අතට අරගෙන තියෙන්නේ කියන එක අද සලකුණා. එක්තරා විදියක අර කලින් කිව්වා වගේ නව ලිබරල් NGO සිවිල් සමාජය මම හිතන්නේ එහි අවසානයේ සලකුණු කරනවා මෙතනින්. ආපහු කතා කරන්න බෑ ඒගොල්ලන්ට. දැන් ආපහු රනිල් ගියාට පස්සේ හරි රනිල් රාජපක්ෂ ආණ්ඩුව ගියාට පස්සේ ආපහු පොහොට්ටුව වගේ කල්ලියක් ආවම මේ අරුන් ආයෙ නැගිටිනවා. උන් ආයෙ මානව හිමිකම් කතා කරන්න ගන්නවා මොකද ආර්ථික ප්‍රතිපත්ති අතන. ඒ නිසා මම විශේෂම නුවන් ඕනනම් මම හිතනවා වසන්තරත් පුළුවන් අදහස් දක්වන්න මේක මේ සමස්ත චිත්‍රය ඇතුලේ නේද? ඒක කියන්නේ හරියට ගත්තොත් දැන් PTA අවශ්‍ය කිරීමත් එක්ක මතන අපි ගන්න ඕනේ කියලා විධායක ජනාධිපතිවරු අවශ්‍ය කිරීමත් සටන් පාඩේ. රයිට් ඒක එකට ගන්න ඕනේ දැන් කාලේ හැරිලා. සහ අනිත් පැත්තෙන් පුළුල්ව මතන ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදයේ සහ විශේෂම නව ලිබරල් ධනවාදයට එරෙහි අරගලයට මේක සම්බන්ධ කරන්න වෙනවා. මගේ හස්නේ මේ හොලිස්ටික් අප්‍රෝච් එක කොහොමද අපි තේරුම් ගන්න මේ PTA එක සම්බන්ධ කාරණේ ඇතුළත. මං හරි. අවසන් මම හිතන්නේ පොඩි ප්‍රශ්න කිහිපයක් තියෙන දෙකක්. එකක් තමයි මේ වැඩේ ඊටම වැදගත් කියන කාරණාව. අනිත් එක තමයි PTA එක කියන්නේ ජාතිවාදී ස්වරූපයත් එක්ක වෙනස් වෙනවා කියන එකයි මම දකින්නේ. සිංහලෙක් අත්අඩංගුව ගන්න එකයි දෙමළෙක් අත්අඩංගුවට ගන්න මුස්ලිම් එකෙක් අත්අඩංගුව ගන්න එකයි ඒ ස්වරූපේ වෙනස් විදියට. දැන් මෙතනත් ඔය ගොඩක් කරුණු කියවුණා. දැන් මගේ ප්‍රශ්නය ඇවිල්ලා දැන් මේක අභියෝගයට ලක් කරන සමස්තයට අභියෝගයට ලක් කරන සේම අපිට බයිද දැන් වසන්ත සහෝදරයට කියවුණා මෙතන බොරු චෝදනා මත බොරු චෝදනා අදලා තමයි මේක මේ නිර්මාණ කරපු නඩුවක් කියලා. දැන් බැයිද ඒ කියන්නේ බොරු චෝදනාවක් කරි බොරුවක් මවනවන ඒක අපරාධාත්මක වරදක් කියලා අපි මම දන්න විදිහට. ඉතින් ඒකට මොකක් කරේ ඔයගොල්ලෝ නීතිඥ කණ්ඩායමකට මොනවාරි කරලා තියෙනවද? ඒ කියන කාරණාවත් අහන්න කැමතියි. අවසාන අවස්ථාව අපි දැනුස් කතා කරනවා. මම ප්‍රශ්නයක් යොමු කරන්න. මට මේ මතු කරන්න ඕනේ බෝපගේ සහෝදරයා සහ මේ අතීත සාකච්ඡාවෙන් මතුවෙච්ච කාරණයක් තමයි දැන් මේ රාජ්‍ය ත්‍රස්තවාදී කියන එක. එතකොට ඊට පස්සේ අනික් පැත්තෙන් මතු වුණා මේ බොහොම පැහැදිලිව මේ මහේස්ත්‍රාත්වරයෙක්ට බලය තියනවා උසාවි ක්‍රියාවලිය හරහා මේ PTA එකේ යටතේ අත්අඩංගුවට ගත්ත පුද්ගලයෙක්ව නිදහස් කරන්න. එතකොට මේක මේ ඉතිහාසයේ පළවෙනි වතාවට තමයි දැන් මේ වසන්ත මේ විදිහට නිදහස් වුනේ. එතකොට දැන් අපිට ප්‍රශ්න කරන්න පුළුවන් දැන් මේ අධිකරණ ක්‍රියාවලියත් මේ ප්‍රවාහයට සම්බන්ධයි. ඒ කියන්නේ මේ උදාහරණයක් විදිහට රජය විතරක් නෙමෙයි ත්‍රස්තවාදී මේ අධිකරණ පද්ධතියත් ත්‍රස්තවාදී. එහෙම ගත්තාම. මම කියන්නේ දැන් ඒක ඊටත් වඩා ත්‍රස්තවාදී දැන් රජයට සාපේක්ෂව බලමු දැන් ඕන කෙනෙක්ට බනින්න පුළුවන් දැන් රජයට ඕන දෙයක් කියලා. දැන් මේ ක්‍රියාවලියට ඍජුව සම්බන්ධ අධිකරණ පද්ධතියට එහෙම මිනිසුන්ට බනින්නත් බෑ. දැන් මේක தত্ত্বය පවත්වාගෙන යන එකට. එතකොට මං කියන අපිට මතවාදයක් විදිහට ගේන්න ඕනේ මේක මේ රජය විතරක් නෙමෙයි මේක අයිසොලේට් කරන්න බෑ අපිට මේ අධිකරණ පද්ධතිය කියන එකත් මේකට ඍජුව සම්බන්ධයි කියන එක සහ ඒක ඊටත් වඩා මේ ක්‍රියාවලිය බොහොම ශක්තිමත්ව ඉස්සරහට අරන් යනවා කියන අවසාන අදහස් එක්ක සහෝදරයා. මයික්‍රොෆෝන් එක ඔන් කරන්න. Thanks so much for the opportunity. Well, as a matter of fact, albeit Mr. Vasanta's acquittal, there is an abysmal likelihood of others being apprehended in different occasions on different terms and conditions. However, the fact of the matter is that the law has been much constituted in a league,
as well as positive manner. However, more often than not, what we do surmise is the fact that the practicalization of it, or the pragmatism as to how being brought into or brought forth into the actuality is something that would bring our astonishment out. Howsoever, we must be able to make that element in order to be very much plus enough in different contextualizations. And I do want to look at in a very much of deviational angle, which is now when it comes to these legal systems, there we do have legal experts, legal erudite members, legal practitioners, and legal topmost people, especially in the academia and the university systems. Why don't they come onto a certain platform as well as to indeed repudiation of this terrorism act, as to how to make it very much positified or sanguine enough, make it plus and exuberant, and how can we minimalize it? And we can find a situation of cacophony in different times and conditions, and that can be brought out by our erudite members, especially the legal erudite officers that we can find locally. There are internationalized ones as well. They also can be brought forth onto a certain platform, because it is something to do indeed with an educational aspect. Education would very much be the root cause of interioristic ill consequence that you feel, because we can go for physical actions, nevertheless, as well as nonetheless, it's very much only short term, and we can be able to make it in the long run as to how we can bring forth a very much of exuberant as well as triumphant change. That must happen. That can only be achievable by means of education. The education is educational. Teachers and university academics must be able to come forth. We can bring them onto our new era so that this adherence can be made very much plus enough. That's my සමාවෙන්න තව සමහරට අදහස් දක්වන්න සූදානම් වෙලා ඉන්නේ නැති. මම හිතන්නේ ප්‍රශ්න ගණනාවක් තියෙනවා. මම එකින් එක මතු කරන්නේ නැහැ. විනාඩියක් දෙකක් අරගෙන හතර දෙනාම පුළුවන් නම් කෙටියෙන් මේවට ප්‍රතිචාරයක් දෙනවද කියන එක. ඉතින් මට ඇත්තටම ප්‍රශ්නයක් විදිහට තියෙන්නේ, ඒ කියන්නේ අපට අර එක යෝජනාවක් තිබුණා ත්‍රස්තවාදී අහෝසි කිරීමේ පනතක් වෙන එකක් ත්‍රස්තවාදී නවත්තන්න ඕනේද කියන එක. ඉතින් මට ඒක නැවත ප්‍රශ්නයක් විදිහට අහන්න තියෙනවා. අපිට ඕනේ අපට ඇත්තටම ඕනේ ත්‍රස්තවාදය ගැන පනත්ද නැත්නම් ඇත්තටම ඕනේ ත්‍රස්තවාදය නවත්තන්නද කියන එක. මම හිතන්නේ ත්‍රස්තවාදය නැවැත්වීමේ අපේක්ෂාව තමයි මම හිතන්නේ සමාජයේ තියෙන්න ඕනේ. නැතුව මේ මොන හරි පනත් හදන්න නෙමෙයි මේ නම දාගෙන. ඉතින් ඒකත් එක්ක මම හිතන්නේ ඒ වගේම අර ඇතුළේ ඉන්න අය එළියට ඇවිල්ලා මොනා කරයිද කියලා ඇහුවොත් මට තියෙන මගේ අත්දැකීම අනුව මා දන්නේ බොහෝ විට දෙමළ අය ඇතුළේ ඉන්න අයට තියෙන ප්‍රශ්නේ එළියට ඇවිල්ලා ජීවත් වෙන්නේ කොහොමද, රස්සාවක් හොයාගන්නේ කොහොමද, සමාජයට යන්නේ කොහොමද කියන ප්‍රශ්නේ අවුරුදු 10කට විතර 20කට ප්‍රශ්නේ. පස්සේ මං හිතන්නේ එළියේ ඉන්න කරුණාම්මාන් නොකරන දෙයක්, පිල්ලයන් නොකරන දෙයක්, නැත්නම් ඥානසාර හමුදුරුවෝ නොකරන දෙයක් මේගොල්ලෝ අලුතෙන් ඇවිල්ලා ඇතුළේ ඉන්න අය කරයි කියලා. ඒ ඉන්නේ හැංගීමම මේ ඇතුළේ ඉන්නේ විෂ දල තියෙන බියකරු පිරිසක් කියන හැංගීමම තමයි මේ පනත මෙතෙක් කල් පවතින හේතුනේ කියලා මගේ පැත්තෙන් මම හිතනවා. මා ඉල්ලා සිටිනවා මම හිතන්නේ පිළිවෙලක් මම කියන්නේ කෙටි එකිනෙක අදහස් දක්වන්න කියලා. Thank you for all the questions. I was listening to it and feeling some part like really also invigorated because there is this conversation happening, but some part also being a little concerned because we are still talking about how worried we are if people are released, and still living in that fear that has been created, which seems to have got minds and hearts. And that's a problem. If we don't recognize that politically this has been done to us over decades now, we have been made to fear different communities, different ethnic identities, different religious identities. This is the thing that is being used politically to continue to bring these types of laws or change the name and bring the same law back. And it victimizes us. Even though some people go behind bars, some people are arrested, all of us are also victimized by this narrative of terrorism, drug addicts, vagrants, everything. There is both a political project and there is a legal reforms project under that. The law is a very powerful thing. That is why those in power use it. And we have that balance of having to respect the law, but also knowing very well that it can be very bad laws that have been put in place. And when they come,
We need to fight against that as a legal reform project. But how we fight and what we fight for will be informed by our political project. So that is where our ideas have to be really clear. And why, when we talk about PTA now, I'm not only talking about PTA. I am talking about all the other laws that are used to victimize people. මම කතා කරන්නේ මේ PTA එක ගැන විතරක් නෙවෙයි අද. මම දන්නවා PTA එක තමයි මාර්තුකාව කියලා. හැබැයි මේ රටේ තියෙන සෑම නීතියක්ම සීමාවක් නැති විනිසුරුතුමාගේ ඉස්සරහා මෙවැනි වරදක් කෙරුවා කියලා ගෙනාවට පස්සේ ඒ ගැන සැලකිලිමත් වෙන්නේ නැති ඒ පුද්ගලයා ගැන සැලකිලිමත් වෙන්නේ නැති තත්ත්වය වෙනස් කරන්නේ අපි කොහොමද? දේශපාලනික ප්‍රශ්නයක් නීතිමය වෙනස් වීම සංශෝධනය කරන එක කියන එක වෙනම දෙයක්. I would say that even the Public Security Ordinance of 1947, which I heard many people refer to as we have that also, it is not a good law. It is a colonial piece of legislation that was left in this country. It has wide powers with no limits. We need a system where the executive can be controlled by the other branches of government. We don't want an executive presidency. We need a proper separation of powers. But when we design, its design is one thing, legal design is one thing, constitutional design is one thing. Political ideology, culture, creation is a whole other project. If our institutions don't work to maintain the design, there is no point. So we are talking about two things here. Politically, what is our vision? Do we want to live in fear? Do we want to remove ourselves from that fear and stop listening to this fear that we are being fed every day about? It's against drug addicts today. Other මේ PTA එක විතරක් නෙවෙයි පාවිච්චි කරන්නේ. මේ ඩ්‍රග්ස් පනත, අයාලේ යාම පනත, මේ හැම පනතක්ම පාවිච්චි කරනවා මිනිස්සුව බය කරන්න. බැරිනවා. බොරු නඩු දාන එක PTA එක විතරක් යටතේ විතරක් නෙවෙයි දාන්නේ. බොරු නඩු දාන්නේ මේ හැම පනතක්ම පාවිච්චි කරගෙන. ක්‍රමය වෙනස් කරන්න අවශ්‍යයි. හැබැයි මේ අද දවස අවස්ථාවක් බිහි වෙලා තියෙනවා PTA පනත උදාහරණයක් හැටියට අරගෙන යම් කිසි ප්‍රවේශයක් තියෙනවා, යම් කිසි ඔපචුනිටි එකක් තියෙනවා අපිට වැඩ කරන්න. ඉතින් හොලිස්ටික්ලි බලන්නත් අවශ්‍යයි. හැබැයි මේ අවස්ථාව අපිට මේ අත්හරින්න නැතුව අපි මේක පාවිච්චි කරන්න ඕනේ කියන අදහස තමයි මම මේ අන්තිම වශයෙන් කියන්න කියලා නතර කරන්න. Thank you. I think Mr. Vijayaman raised the issue regarding whether the available legislation are sufficient to meet these certain terrorist acts. So my answer is, of course, especially the penal code, criminal procedure code, and certain other legislations are more than enough to meet this issue. The only thing is, when we think about the ulterior motive behind the PTA, it is very clear. When the J.R. Jayawardena was implementing neoliberal economy, there's a speculation there will be people uprisings. So he wanted to somehow curb these people uprising to move forward with his agenda. So that is the ulterior motive behind the PTA. So on the other hand, the inabilities, the actually inefficiency of investigation process is one of the ground to actually keep this act, because you know the Vasanta was kept in custody for 165 days. During that days, only 5 or 6 occasions only he was questioned. All the other days he was just detained. So the same thing they did for Tamil detainees. They just retaining them. So their inability to do the investigation is quickly also another reason for keeping this particular draconian law. ඒක සම්බන්ධ වෙනවා මේ මට හිතෙන්නේ මේ විදර්ශන සහෝදරයා මතු කරපු කාරණේ සහ මේ අර විශේෂයෙන්ම මට මේ අත්දැකීම තියෙනවා අර අන්තරේ ඒ හම්බුණු ඉන්විටේෂන් එකත් එක්ක ජිනීවා යන්න වෙච්ච අවස්ථාවේදී. ඒතකොට අපි ජිනීවා වලට ගියාට පස්සේ අපිට මුණ ගැහෙනවා විවිධ ආකාරයේ රාජ්‍ය නොවන සංවිධාන සිවිල් ක්‍රියාකාරකයන්. ඒතකොට එතන තියෙන ප්‍රශ්නේ තමයි
හැබිට් එකක් විදියට. ඒගොල්ලෝ එතනට ගිහිල්ලා ඒව මතු කරනවා ගන්නවද කියන ගැටලුව මතුවෙනවා. දැන් ලංකා තලයේ ගත්තට පස්සේ ගොඩාක් රාජ්‍යනුවර සංවිධාන විශාල ප්‍රමාණයක් ඉන්නවා අවංකව විශේෂයෙන්ම වාමාංශික හැඩයක් තියෙන සංවිධාන. ඒ අය මේකට අවංකව මේ සම්බන්ධයෙන් තමුන්ගේ කාරණේ මතු කරන ගමන් විදර්ශන මට හොඳම උදාහරණයක් මම නම කිව්වට කමක් නැහැ. සුදර්ශන ගුණවර්ධනත් එක්ක මගේ සංවාදයක් ගියා Facebook එකේ. ඒතර සුදර්ශන ගුණවර්ධනලා කියන්නේ සමබිම වගේ ඒවා හදාගෙන ඒ කාලේ මානව හිමිකම් ගැන ලොකුවට කතා කරපු ඒෂියන් ෆෝරම් එක හරහා තමයි අවස්ථාව ලැබෙන්නේ අන්තරේ කාරණේ මතු කරන්න. එයා කියන්නේ මමත් ඒෂියා ෆෝරම් එකත් එක්ක 2012 ගියා. ඒෂියා ෆෝරම් එක ලියලා දුන්න එක තමයි මම කියෙව්වේ. එතකොට දැන් එයා මේ කියන්නේ එයා නියෝජනය කරපු එයා ජීවත් වෙච්ච කාලයක් ඒ රාජ්‍යනුවර සංවිධාන සිවිල් සංවිධානවල එයා හිටියේ අවංකව නොවේයි. එයාව විශේෂයෙන්ම රනිල් වික්‍රමසිංහලගේ නව ලිබරල් ආර්ථික ප්‍රතිපත්ති වලට ඒගොල්ලෝ එකඟයි. ඒ නව ලිබරල් ආර්ථික ප්‍රතිපත්ති ඉදිරියට පවත්වාගෙන යන්න හානිදායක වෙන මොකක් හරි රෙජීම් චේන්ජ් එකක් ආපු වෙලාවක ඒගොල්ලෝ නැවතත් අර නව ලිබරල් ප්‍රතිපත්ති ස්ථාපනය කරන්න අවශ්‍ය සහාය තමයි මානව හිමිකම් හරහා කරලා තියෙන්නේ. ඉතින් ඒක අපි තේරුම් ගන්න ඕනේ. ඉතින් ඇත්තටම අපි ගත්තොත් සමාජයේ ගොඩාක් වාමාංශික ව්‍යාපාර හිටපු ඔලු සහෝදරවරු ඒවැය ඉන්න අතර රාජ්‍යනුවර සංවිධානයේම අර මේකට අපි ගත්තොත් සංයුක්තව මේ ප්‍රශ්නේ අරගෙන මේක ආර්ථිකය හා ඍජුව සම්බන්ධයි. මේ ආර්ථික ක්‍රමය හා ඍජුව සම්බන්ධයි. ඒක නිසා අපිට මේ සටන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත වගේ පනත් සම්බන්ධයෙන් සටන විධායක ජනාධිපති ක්‍රමයේ පිළිබඳ සටන වගේ මේ සටන් අනිවාර්යයෙන්ම මේ ආර්ථික ක්‍රමයට විරුද්ධව සටනක් එක්කත් බද්ධ වෙන්න ඕනේ. නැත්තම් වෙන්නේ අවසානයේදී මේ සියල්ල නැවතත් හුදු සටන් වලට පමණක් සීමා වෙනවා කියන කාරණය. ඊළඟට මේ සහෝදරයා ඇහුවා what is the pragmatic approach a lot of draconian laws. In 2004 they introduced a Prevention of Terrorism Act. But the NGOs, civil societies, they throughout had a protracted struggle against that. As a result of that, in 2004, they brought a repeal act for PTA. So likewise, even in the farmers' struggle, ultimately they stepped down. So likewise, the most important thing is somehow we have to formulate the actually civil power against these kind of draconian laws. So there's a pragmatic approach is actually by way of a repeal act, we can of course pressurize the government to repeal this. So in order to do that, actually we need a massive mass movement. ඊළඟට ඇත්තටම අර සහෝදරයෙක් මතු කරා අපේ මාධ්‍යවේදී සහෝදරයා මේ ත්‍රස්තවාදී කියන වචන ඇත්තටම ඒ වචනේ යොදා ගන්න පුළුවන්ද කියන එක ගැන ඇත්තටම එහෙම වචනයක් යොදා ගන්න බෑ. ඒක නිශ්චිතයි. ඒ කියන්නේ අපි හිතමු දැන් යම් දේශපාල දැන් උදාහරණයක් විදිහට නිර්වචන ගණනාවක් තියෙනවා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මම කිව්වා වගේ යුරෝපීය සංගමයේ මේ ත්‍රස්තවාදී කියන්නේ මොකක්ද කියන එක. ඒතකොට මේ හැම එකම අවසාන වශයෙන් ගත්තොත් ඒ හැම එකක්ම සාමාන්‍ය තත්ත්වයන් යටතේ ඒගොල්ලෝ ඉලක්ක කරගෙන තියෙන්නේ දේශපාලන විදියට අභියෝගයක් වෙන ඕනම දෙයක් ත්‍රස්තවාදය කියනකොට දාන්න පුළුවන් කියන අර්ථයෙන් තමයි අරන් තියෙන්නේ. ඇත්තටම ත්‍රස්තවාදය කියන එකට නිර්වචනයක් දෙන්න බෑ. ඒක ඒ වචනේ යොදා ගැනීමම වැරදි. නමුත් අර අපේ ශබ්දකෝෂයට එහෙම වචනයක් තියෙන නිසා අපි පාවිච්චි කරනවා මිසක් ඒකට ඒ වගේ නිශ්චිත නිර්වචනයක් දෙන්න බෑ කියන එක තමයි මගේ අදහස. එහෙම ත්‍රස්තවාදය කියන වචනයක් ඒක නිසා අපිට ඇත්තටම භාවිතා කරන්නත් බෑ කියන ඒ මතයට මම නම් එකඟයි. මම දන්නේ අනිත් සහෝදරුන්ගේ අදහස මොකක්ද කියලා. තව පොඩි කරුණක් අර සහෝදරයෙක් මතු කරා ඉඩම් අයිතිය සම්බන්ධයෙන්. එතකොට දැන් කියන්නේ මේ මතේ ගත්තොත් ඇත්තටම දැන් අපි පහුගිය කාලේ ගියා මේ කජීමාවත්තේ. එතන සිංහල ජනතාව, මුස්ලිම් ජනතාව දකුණේ ඒගොල්ලන්ට ඉඩම් අයිතිය නැහැ. කියලා අපි ගියොත් උතුරු මැද පළාතේ මේ වෙනකොට බහුතරයක් ජනතාවට සිංහල ජනතාවට ඉඩම් අයිතිය නැති වෙමින් තියෙනවා. උතුරේ ගත්තට පස්සේ මේක වෙනම තත්වයක්. උතුරේ දැන් ඒ කාලේ විතරක් නෙවෙයි මුඩුබිම් පත නිසා නෙවෙයි පහුගිය අවුරුදු 10 පුරාවට විශේෂයෙන්ම මුලතිව්වල නැගෙනහිර පළාතේ දෙමළ ජනතාවගේ ඉන්න ඉඩම් අත්පත් කරගෙන සිංහල ජනාවාස ක්‍රමයක් යනවා. ජනාවාසකරණයක් යනවා. ඒතකොට ඒකේ තියෙන්නේ දේශපාලන අරමුණක්. ඒතකොට අපිට තියෙන ගැටලුව තියෙන්නේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත
ඉවත් කරලා ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත යටතේ ඉන්න ඒ කවුරු හරි දැන්ට රැඳුම්බාරීන් අයව නිදහස් කරොත් බෙදුම් වාදේ හරි මොකක් හරි ඉහළට එසවයිද වගේ අදහසක් ඒ සහෝදරයෙක් තිබ්බා. ඇත්තටම ඒක නිසා නෙවෙයි බෙදුම් වාදයේ හිස ඔසවන්නේ. තමිල් ජනතාවට අදාළව දේශපාලන විසඳුමක් නොදෙන තාක්කල් ඒ තමිල් ජනතාවගේ අරගලේ පවතිනවා. එතකොට ඒක PTA තිබ්බා හෝ නැතා ඇත්තටම අපේ සටන තියෙන ඕනේ තමිල් ජනතාවට අදාළව නිසි දේශපාලන විසඳුමක් ලබා දෙන්න. ඉතින් ඒ අපි ප්‍රශ්නේ ඇත්ත ප්‍රශ්නෙට උත්තර දෙන්නේ නැතුව අපි ත්‍රස්තවාදයේ වැළැක්වීමෙන් පනත හරි මොකක් හරි වෙන දෙයක් මත එල්ලෙනවා නම් ඒක අපි අතිශය ආදේශපාලනිකයි. ඊළඟට අර ඉඩම් ප්‍රශ්නේ හොවා දැන් උදාහරණයක් විදියට දැන් අපි මේක විශේෂයෙන්ම සන්නද්ධ හමුදා එක කතා කරගන්න ඕනේ. දැන් සන්නද්ධ හමුදා ගිහිල්ලා උතුරේ අවසානයේ අත්පත් කරගත්තේ බිම්නේ. දැන් මේ දෙමළ මිනිස්සු හිටපු බිම් තමයි ජීවිත පරිත්‍යාග කළා මැරිලා අත්පත් කරගත්තේ. අර ලොකු දේශාභිමානයක් එක්ක. දැන් මේ බිම් සිංහලයට තියෙනවද? දැන් හරි දැන් උතුරේ අත්පත් කරගත්ත ඉඩම් සිංහලයට නම් අත්පත් කරගත්තේ. දැන් වෙනකොට මුතුරු වල ඉඩම් අයිති ඉන්දියාවට. නැගෙනහිර පළාතේ ඉඩම් අයිති චීනෙට. සමහර ඉඩම් අයිති ඇමරිකාවට. එතකොට මේ මහින්ද රාජපක්ෂලා බොහොම දේශප්‍රේමයෙන් ගිහිල්ලා මේ ඉඩම් අල්ලගන්න කියලා ෆ්‍රන්ට් එකට මේ මිනිස්සු යවුවට අවසානයේදී සිංහලයේ අත්පත් කරගත්ත ඉඩමක් නැහැ. ඒවා බහුජාතික සමාගම් තමයි අත්පත් කරගෙන තියෙන්නේ. ඒතකොට මම හිතන්නේ මේ සංවාදය අපි විශේෂයෙන්ම ওই සන්නද්ධ හමුදාවල ඉන්න සහ මේ දේශප්‍රේමය කරතියන් ඉන්න හැමෝගෙම අහන්න ඕන ප්‍රශ්නයක් විදිහට තියෙනවා. මෙතන තියෙන්නේ හැම දෙමළ ජනතාවගේ ඒ පාරම්පරික ඉඩම් ඒ අයට ඒ අයිතිය දෙන්න ඕනේ. ඒ අයිතිය දෙන ගමන් ඒ අයට තමුන්ගේ ඉඩම් වල නිදහසේ ඉන්න අවස්ථාව දෙන්න ඕනේ. ඒගොල්ලන්ගේ ඉල්ලීම් වලට ඇහුම්කන් දෙන්න ඕනේ. ඒගොල්ලන්ට ස්ථිරසාර දේශපාලන විසඳුමක් දීමෙන් විතරයි බෙදුම් වාදයේ හරි වෙනත් ප්‍රචණ්ඩත්වයක් වළක්වන්න පුළුවන්. ඒක කිසිම විදියකින් ත්‍රස්තවාදයේ වැළැක්වීම පනතට වළක්වන්න බෑ කියන එක තමයි මට ඒකට මගේ අදහස. I won't speak for too long. Just to say that the problem with Amisa mentioned a bit about the public security ordinance. The difference between, I agree that it's a really bad law, but the difference between public security ordinance and the Prevention of Terrorism Act is public security ordinance is an emergency law. So it's contained for a certain period of time. And of course it has to be, that also has to be looked into, but it's contained for what the Prevention of Terrorism Act does is that it takes that emergency and makes it a permanent state of emergency. So we are always under emergency. So when a democratic country continues to be under a state of emergency, then through that process, we are giving up our freedom of thought, we are giving up our freedom of the right to protest and assembly and so on, which is what is happening right now. So that is why it's very, very important to speak against laws like the Prevention of Terrorism Act. And I was looking at some of my colleagues from Batiklo who had come from Batiklo, and they have been speaking about the Prevention of Terrorism Act for decades now. And after so many years of campaigning, particularly by Tamils, then by Muslims, and now in the south also, we have come here. So I hope we can make some, hopefully this would be the moment where we can really push the state to repeal the PTA, because we have been speaking about this since its inception. And so many people have been speaking about it for so long, but we are still stuck with this law. So hopefully we can build a momentum and a movement and to get rid of this legislation. Thank you. ඒ සියලු අදහස් දැක්වීම හැමුවේ අපි තව විනාඩි කිහිපයකින් මේ සංවාදයේ සංවිධානය කළේ වෘත්තීය සමිති හා බහුජන සංවිධාන එකතුව. එම එකතුව වෙනුවෙන් මෙම සංවාදය අවසන් කිරීම සඳහා මා ආරාධනා කරනවා. මේ විශේෂයෙන් මේ සංවාදයේ මතු වූ දේවල් එක්ක අදහස් පළ කරන්න මා ආරාධනා කරනවා. වසන්ත ලංකා ගුරු සංගමේ ප්‍රධාන ලේකම් ජෝසප් ස්ටාලින්ට ආරාධනා කරනවා. සහෝදරගේ ප්‍රශ්නේ හරි අපි මම හිතන්නේ මේ දේශපාලනිකව මට නයි ගැන කිසි විවාදයක් නැහැ. රජය කියන්නේ අහිමි පන්තියට එදිරිව හිමි පන්තිය විසින් පවත්වාගෙන යන බලය කියන එක තමයි අනිවාර්යයි. ඒ කියන්නේ දැන් ඕක සම්බන්ධ වෙනවා ශාන්ත සහෝදරයා මතු කරපු ප්‍රශ්නටත්.
සමස්ත උත්තරයක් සංයුක්ත වරන් මේ ක්‍රම වෙනසකට යන්න ඕනේ කියන එක. අර ජනතාවට බලය හම්බෙන ක්‍රමයක් නිර්මාණය කරන්න ඕනේ. ජනතාවට තීනු తీරන ගන්න පුළුවන් ක්‍රමයක් නිර්මාණය කරන්න ඕනේ. ඒ ගැන මම හිතන්නේ ඊළඟට මේ රාජ්‍ය කියන ආකෘතියම විකෘතියක් ඒක තමුන්ගේ පන්ති බලය පවත්වාගෙන යන්න උත්සාහ කරන එකක් කියන එක මම හිතන්නේ දේශපාලනිකව අපිට ඒක ගැන කිසිම විවාදයක් නැහැ. අපි එතනට යා යුතුයි. මම හිතන්නේ අපි මේ පියවරක් ගන්න මේ ප්‍රතිසංස්කරණ සඳහා හෝ කරන සටන්වලත් අපේ අවසාන ඉලක්කය වෙන්න ඕනේ ඒක කියන එක ගැන මම හිතන්නේ කිසිම විවාදයක් නැහැ. මම සමාවිල්ලනවා දැන් අපි නෑ මම ඉතාලම මොකද දැන් මේක වෙනම සමාවිල්ලනවා ශාලාව බාර දෙන්න ඕනේ මෙයා ජෝසප් සහෝදරයා වේදිකාවේ ඉන්නවා ඒ නිසා ඉතාලම මම හිතන්නේ මේක වෙනමම සංවාදයක් මේ සංවාදේ ඕනතරම් වේදිකා ලංකාවේ තියෙනවා ප්ලැට්ෆෝම්ස් තියෙනවා ආණ්ඩුවත් ඕක කියනවා ඒ නිසා පොඩ්ඩක් කෙටියෙන් දෙනව නම් දෙන්න නැත්නම් ඉක්මනට මේක ඉවර කරන්න ඕන ඒ කියන්නේ ඇත්තටම 13 වෙනි ව්‍යවස්ථා මම අර කලින් කිව්වා වගේ 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය හෝ ඒ කුමන විසඳුමක් හෝ දෙමළ ජනතාවගෙන් පැන නගින දෙමළ ජනතාවට ඇහුම්කන් දීලා එන විසඳුමක් වෙන්න ඕනේ. ඒතර අපි සමාජයක් විදිහට සටන් කරන්න ඕනේ ඒකට. දැන් මේ කරමින් පවතින්නේ 13 පාවිච්චි කරලා නැවත රටේ අර්බුදයක් නිර්මාණය කරන දේශපාලන ව්‍යාපෘතිය. අපි ඒකට රැවටිය යුතු නෑ. ඊළඟට ඒ වගේ දෙයක් නිසා නැවතත් ත්‍රස්තවාදයේ හිස උසුලයි ඒක හරහා ඒකට අධිකරණ ක්‍රියාවලියක් එක මේ වගේ පනතක් එනවා කියන එක අර මේ පරබර වායට පිටිකර බෙහෙත් බඳිනවා වගේ උත්තරයක් ඔකට දෙන්න වෙන්නේ. කියන්නේ මගේ නම් අදහස පවත් දැන් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ දෙවන වගන්තියේ වරදවල් විස්තර කරලා තියෙනවා. ඒ සියලු වරදවල් සාමාන්‍ය නීතිය යටතේ නඩු පවරන්න පුළුවන් වරදවල්. උදාහරණයක් විදිහට වසන්ත සම්බන්ධයෙන් සිද්ධි 5ක් සඳහන් කරා පනතේ ඒ සිද්ධි 5ටම අදාළව වසන්තට සාමාන්‍ය නීතිය යටතේ නඩු පවරලා තියෙනවා. ඒතර ඔතනදී වෙන්නේ අර පරීක්ෂණ ක්‍රියාවලිය සඳහා කෙනෙක්ව රඳවා තබා ගන්නවා කියන පදනමින් කාලාන්තරයක් තිස්සේ කෙනෙක්ව රඳවා තබා ගැනීමට පමණයි ත්‍රස්තවාදයේ වැළැක්වීම පරිදි පාවිච්චි කරලා තියෙන්නේ. ඊළඟට අර පාපොච්චාරණයන් පාවිච්චි කළා වරදකරුවෙක් කරන්න බැරි කෙනෙක් වුණත් පාපොච්චාරණය හරහා වරදකරුවෙක් කළ දඩුවම් දීමට තමයි මේ පනත දිගටම පාවිච්චි වෙලා තියෙන්නේ. ඒතර ඒකෙන් ඇත්තටම ගත්තොත් අත්අඩංගුවේ පත් වෙලා හිටපු මට මතකයි 2012 ලලිත් එක්ක මම බන්ධනාගාරයට යද්දී 108ක් හිටියා ලිස්ට් එකේ. ඒ 108න් මං හිතන්නේ ඒ ත්‍රස්තවාදයේ වැළැක්වීම පනතේ හිටපු බහුතරයක් ඉන්ඩයිට්මන්ට් එකක්වත් සර්ව් කරගන්න බැරි වුණා. ඒ අය නිකන් රඳවා තබන්. ඒතර ඇත්තටම මේක නිෂ්ඵල පනතක්. ඒ පනතට සාමාන්‍ය නීතිය යටතේ අවශ්‍ය නඩු පවරන්න පුළුවන්කම තියෙද්දි ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත වගේ පනතක් අවශ්‍ය නැහැ කියන එක තමයි මගේ පුද්ගලික අදහස. අපි වසන්ත පුංචි අදහස් දැක්වීමක් එකතු කරන්න දැන් පොදුවේ සාකච්ඡාවේ මතුවුණු කාරණා ඔක්කොම ආව නිසා ඒතර ඇත්තටම දැන් අපි මේ නිශ්චිත මොහොතේ කියන්නේ දැන් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අහෝසි කළ යුතුයි කියලානේ. ඒ වගේම ඒ කියන සාකච්ඡාව ඇතුලේ දැන් අපි කතා කරපු පහුගිය කාලේ වුණ 80 දශකයේ මතුවුණු වටපිටාව. ඒ වගේම 83 කළු ජූලිය. ඊට පස්සේ යුදමය වාතාවරණය. මෑත කාලින අරගලය. දැන් මේ ඔක්කොම ත්‍රස්තවාදී කියලා හැඳුන්වුවා. ඒ වගේම අපි දැන් මේ ප්‍රශ්නෙට උත්තර හොයද්දී දීර්ඝකාලීන උත්තරයක් හොයද්දී මම හිතන්නේ අපි ප්‍රවේශ වෙන්න ඕනේ ඇයි මේ ප්‍රශ්න පැන නැගුණේ කියන තැනින්. එක පැත්තකින් දැඩි ආර්ථික අසාධාරණත්වයක් තිබුණා. ඒ වගේම රාජ්‍ය පාලනය ඇතුලේ ජනතාවගේ ඇත්ත මතය කිසිදු වෙලාවක නියෝජනය වුණේ නැහැ. ඒක උතුරෙත් එහෙමයි, ඒක දකුණෙත් එහෙමයි, ඒක හැමතැනම එහෙමයි. ඒ නිසාම තමයි අයිතිවාසිකම් ඉල්ලලා එහෙම නැත්නම් අපිව නොසලකා හරිනවා කියලා අපිට ඒ කියන්නේ සියලු ප්‍රශ්න එතනින් එන්නේ. එහෙමනම් අපිට දීර්ඝකාලීන උත්තරය හොයද්දී ආර්ථික සාධාරණත්වයක් ඇති වටපිටාවක් නිර්මාණය කිරීම, ඒ වගේම ප්‍රජාතන්ත්‍රවාදීදී ජනතාව නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදී නව ආකෘතීන් හොයාගෙන පාලනයට සම්බන්ධ වීම කියන දෙක නොසලකා යන්න බෑ දීර්ඝකාලීනව. ඒ වගේම තමයි මේකට යන පාරේදී
ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අහෝසි කිරීම, විධායක ජනාධිපතිවරයා අහෝසි කිරීම, ඒ වගේම ජනතාවගේ මතය තහවුරු කරන නව ව්‍යවස්ථාවක් දිනා ගැනීම, ඒ වගේම ජනමත විචාරණයට ජනතාවට අවශ්‍ය අවකාශය සලසා ගැනීම, ඒ වගේම පත්කලයන් නියෝජිතව නැවත කැඳවීම සඳහා බලය ලබා ගැනීම කියන මෙන්න මේ ටික කෙටි කාලීනව අපි කරගන්න ඕන. ඒතර ඒක ඇතුලේ තමයි අර ආර්ථික සාධාරණත්වය, ඒ වගේම නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදී ජනතාවගේ මතය නියෝජනය වීම නව ආකෘතීන් කියන කාරණාවත් එක්ක මේ ඇත්ත ප්‍රශ්නේ මුලටම අදාළ උත්තරයක් හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම කියන්නේ අපි ප්‍රවේශය මෙතනින් ගමු. මම ජෝසප් සහෝදරට ආරම්භ සියලු දෙනාගේ අවසරයි. අපි දන්නවා මේ වෙලාවේ විශේෂ තත්ත්වයක තමයි ලංකාව තියෙන්නේ. එළඹෙන මැතිවරණය රනිල් වික්‍රමසිංහ සම්පූර්ණයෙන්ම තමන්ගේ බලයෙන්ම කල් දාලා තියෙනවා. ඔහු පැහැදිලිව ප්‍රකාශ කළා මැතිවරණයේ තියෙන ලබන අවුරුද්දේ කියන කාරණා ප්‍රකාශ කරලා ඉවරයි. ඒ වගේම අපි දන්නවා දැන් මේ රටේ ජනතාවට ජීවත් වෙන්න විදියක් නැහැ. ඒක හැම පැත්තෙම අරගල, වෘත්තීය අරගල හැම පැත්තෙම මතුවලා තියෙන්නේ. බදු විතරක් නෙවෙයි ඉදිරියේදී අපි දන්නවා රාජ්‍යාංශයේ සියලු සමිති රැස්වෙලා අරගල ගණනාවක් ඉස්සරහට නිර්මාණය වෙමින් තියෙනවා ජීවත් වෙන්න බැරි තත්ත්වයක් තුළ. ගොවියන්ගේ, වතුකම්කරුවන්ගේ, දීවරයන්ගේ ප්‍රශ්න දැන් මතුවලා තියෙන්නේ. දැන් ඒව ඔක්කොටම විසඳුම් දෙන්න ආණ්ඩුවට විදිහක් නැහැ. එතකොට මේ අරගලකාරී වටපිටාවක් තමයි දැන් නිර්මාණය වෙමින් තියෙන්නේ. පැහැදිලිවම මෙතන රනිල් වික්‍රමසිංහ තමන්ගේ පැවැත්ම තහවුරු කරන්න යන්නේ. ඔහු පැහැදිලිව ප්‍රකාශ කරපු ප්‍රකාශයක් තමයි මොකක්ද කිසිම කෙනෙකුට නැගිටින්න ඉඩ දෙන්නේ නැහැ කියන කාරණාව. මර්ධනය කරනවයි කියන එක ඔහු දැන් කියලා තියෙන්නේ ඔප්පු කරලත් වෙන්නමින් ඉන්නේ. ඒක නිසා මේ සියලු තත්ත්වයන් යටතේ නැගිටින ජනතාව මර්ධනය කරන තමයි මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත තියන් ඉන්නේ. ඒත් මේ පනත පරාජය කිරීම පැහැදිලි කාරණාවක්. ඒ කියන්නේ මේක අපේ බඩගින්න ඒ වගේම මේ තියෙන ප්‍රශ්න විසඳුම් ලබා ගැනීම සඳහා තියෙන ඉල්ලීම එක ප්‍රධාන ඉල්ලීමක් බවට මේක පත් කරගත යුතුයි. මොකද මේක පාවිච්චි කරලා තමයි ආණ්ඩුව ඉස්සරහට යන්නේ. ඒක නිසා තමයි මේ සම්මන්ත්‍රණය මෙතන සංවිධානය වෙලා තියෙන්නේ. ඉතින් බලාපොරොත්තු වෙනවා දැන් මේකෙන් පස්සේ අතරම මේ හුදු මේක සවන් දීලා යාමට වඩා මොකක්ද අපිට කරන්න පුළුවන්? අපි යෝජනා කරනවා විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙනවා මේ මාතෘකාව සම්බන්ධයෙන් රට පුරා කෙටි කාලයක් තුළ රැස්වීම් බටයක් සංවිධානය කරන්න. ආයතන මට්ටමින් සංවිධානය කරන්න. ඉතින් ඒක කරන්න පුළුවන් අපි ඔක්කොම එකතු වුණොත්. ඔබට පුළුවන් ඔබ වැඩ කරන ආයතනවල ඒ වගේම වෙනත් සංවිධානවල මේ සාකච්ඡාව පටන් ගන්න. ඒ වගේම පොඩි රැස්වීම් සාකච්ඡා ඒවා තියෙනවා නම් ඒවා අපිටත් කියන්න මේ සියලු දෙනා සම්බන්ධ වෙයි. සම්බන්ධ වෙලා අපි කතා කරමු. මොකද මේක ජනතාව අතරට යන්න ඕනේ. මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත හුදකලා එකක් නෙවෙයි මේක. මේක පැහැදිලිවම රනිල් වික්‍රමසිංහ තියන් ඉන්නේ මර්ධනය කරන්න. ඒකට අපි දන්නවා මෙයා කිසිම ජනබලයක් නැති නායකයෙක් මේ. පැහැදිලිව මෙතන ප්‍රකාශ වුණා. මේ සම්පූර්ණයෙන්ම තමන්ගේ ආශාවන් තමයි ඉටු කරන්නේ. ළමයි බඩගින් ඉන්න මන්ද පෝෂණයෙන් ඉන්න ජනරජ පෙරහැරක් පවත්වනවා. ජනරජ ලාංඡනේ පෙළපොත්වලක් තියෙනවා. ජනරජ ලාංඡනේ බලාගෙන ලස්සනට උජාරුවෙන් ඉන්න හැමදාම අමුදා ආචාර්ය මොනවාරි අමුදා ආචාරයක් ලැබමින් ඉන්න තමන්ගේ ජීවිතේ සන්තර්පණය කරන්න බැරි ආශාවන් තමයි දැන් සන්තර්පණය කරමින් ඉන්නේ. මේකට ජනතාව වන්දි ගෙවන්න ඕනේද? අපි දන්නවා මේ වෙනකොට ජනතාව බඩගින්නේ ඉඳද්දි මෙච්චර මුදලක් දරමින් මේ ඔක්කොම කරනවා. එතකොට මේ බල අපි දන්න ජනතාව බරපතල කෝපයෙන් ඉන්නේ. පාරේ තොටේ සියලු දෙනා අපිට කතා කරනවා. මොකද්ද කරන්නේ? මේවා අපි බලන් ඉන්නද තවත්? ඒ නිසා ජනතාව නැගිටිනවා. ඒ නැගිටින ජනතාව මර්ධනය කරන්නයි මේක තියන් ඉන්නේ. ඒ නිසා අපි සියලු දෙනා යම් ක්‍රියාකාරීත්වයන්ට යන්. අපි ඒකයි යෝජනා කරන්නේ. මේ රැස්වීම තියලා රැස්වීමෙන් පස්සේ අපි ඊට යනවට වඩා අපි පුළුවන් තරම් අපි ඉන්න ප්‍රදේශවල දැන් අම්පාරේ සහෝදරයෙක් හිටියා තවත් අය යම්ුණ මේ මෙතන ඉන්නෝ. ඒ ප්‍රදේශවල ඔබ සංවිධානය කරන්න. අපි ඔක්කොම එක්කව වෙලා මෙතන මේක කරමු. මේක එකතු වෙලා කරන්න පුළුවන්. මෙතන වෘත්තීය සමිති බහුජන සංවිධාන වගේම ශිෂ්‍ය ව්‍යාපාරය තියෙනවා. අනිත් අය ඉන්නවා. මේ සියලු දෙනා එක්කව වෙලා මේ ක්‍රියාවලිය මම හිතන්නේ මේ රටේ ජනතාවට අරගල කරන්න උගන්නන්න දෙයක් නැහැ. ජනාධිපතිවරේ පන්නපු ජනතාවක් මේ ඉන්නේ. ඒක නිසා අපි සියලු දෙනා එක්කව වෙලා එවැනි ක්‍රියාකාරීත්වයකට යන් කියලා තමයි අපි යෝජනා කරන්නේ. ඒ වගේම මේකෙදි මම විශේෂයෙන්ම මේ සම්මන්ත්‍රණය මේ සාදාස්ත්‍ර සාකච්ඡා කරන අපි සංවිධානය කිරීමේදී ගොඩාක් අය උදව් කරා. මේ වගේ තැනක මේ වගේ පවත්වන්න ඒ වගේම අපිට මේ එකතු වෙලා මේ කතා කරන්න ඒ උදව් කරපු සියල්ලන්ට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ පැමිණි ඔබට ස්තුතිවන්ත වෙනවා. මේක ස්තුතිවන්ත වීමක් නෙවෙයි. අපි සියලු දෙනාගේ වගකීම ඉටු කරන්නයි අපි ඇවිල්ලා ඉන්නේ. අපි ඒක නිසා සාකච්ඡා කරමු, අදහස් බෙදාගමු. මේකෙන් පස්සේ අපි ක්‍රියාකාරීත්වයකට යන්. ඒ ක්‍රියාකාරීත්වය සඳහා ඔබ එකතු වෙන්න කියලා නැවතත් ආරාධනා කරමින් මාණ්ඩියන්ට ඔබ සැමට ස්තුතියි.
එහෙනම් අපි සංවාදය අවසන් කරමු. යම් කෙනෙකුගේ අදහස් දැක්වීමකට ඉඩ නොලැබුණේ නම් නැත්නම් සාධාරණ අවස්ථාවක් නොලැබුණේ නම් සමාව ඉල්ලා සිටිනවා. අපි හැමෝම සංවාද කරමු ඉදිරියේදී සටන් කරමු. ප්‍රජාතන්ත්‍රවාදී දිනා ගැනීම අපේ වගකීමක්. රනිල් රාජපක්ෂ කකුලනවා කියනවනම් අපි සටන් කරලා ප්‍රජාතන්ත්‍රවාදී දිනාගමු. සංග්‍රහයක් එළියේ තියෙනවා. ඒකත් භුක්ති විඳලා සමුගනිමු, කතා කරමු, රණ්ඩු වෙමු. ස්තුතියි.